ගෞරවනීය හඳුරන වහන්සේලාගෙන් අවසරයි. සදහවත් වාසනාවන්ත පින්නතුනි. ලොස් ඇන්ජලිස් බෞද්ධ විහාරස්ථානයේ මගින් සංවිධානය කෙරෙන මේ විශේෂ ආගමික වැඩසටහන දෙදින භාවනා වැඩසටහන සහ ධර්ම දේශනාමය ධර්ම සාකච්ඡාමය වැඩසටහනයි මේ සිදු කරන්නේ. අපේ විශේෂ ගෞරවනීය ආරාධනාව මත වැඩම කළ ලබනවරුව කන්ද ආරණ්‍ය සේනාසන අධිපති රාජකීය පඬිතු ශාස්ත්‍රපති කොත්මලේ කුමාරකස්සප ස්වාමින් වහන්සේ අපි ඊටාම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ අතර විශේෂයෙන්ම අපේ විහාරස්ථානය ලොස් ඇන්ජලිස් බෞද්ධ විහාරස්ථානය මයින්ඩ්ෆුල්නස් මෙඩිටේෂන් සෙන්ටර් හි සිදු කෙරෙන විශේෂ ආගමික කටයුත්තක් වශයෙන් පැවැත්වෙන MMC රූපවාහිනී බෞද්ධ නාලිකාව සද්ධර්ම වාහිනී නාලිකාව ධර්මයේ ලෝකයට ප්‍රචාරය කිරීම අභිප්‍රායෙන් අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේලාගේ කැපවීමෙන් විශේෂයෙන්ම මාකන්දුරේ ධම්මපීති ස්වාමින් වහන්සේගේ දැඩි පරිශ්‍රමය සහ කැපවීම මත ආරම්භ කළා. ඉතින් මේ කටයුත්ත සඵල කර ගැනීම සඳහා දේශකයන් වහන්සේලාගේ අනුග්‍රහය සහභාගීත්වය අපි ලබා ගන්නවා. ඒ අතර අපේ ප්‍රධාන සම්පන්දායක ස්වාමින් වහන්සේ කෙනෙක් විදියට අපේ ගෞරවනීය කුමාරකස්සප ස්වාමින් වහන්සේට අප ආරාධනා කළා. ඉතින් උන්වහන්සේ අපට ඒ සඳහා අනුග්‍රහ දක්වනවා. ඒ නිසා උන්වහන්සේගේ මේ කාරුණික සද්ධර්ම අනුග්‍රහය වෙනුවෙන් MMC TV නාලිකාව අප උන්වහන්සේ තාම ගෞරවයෙන් පිළිගැනීමක් වශයෙන් උන්වහන්සේට අපි নমස්කාර පූර්වක ගෞරවය මේ අවස්ථාවේදී පුද කරනවා. සමාහිත වූ සිත් ඇත්තෝ යථාර්ථය දකි. යමෙක් යථාර්ථය දකීද ඔහු අප්‍රමාදීව කටයුතු කරයි. සද්ධම්ම වාහිනී ධර්මචාරිකා. කෙනෙක් දිව්‍ය ලෝකයන් හිතාගෙන පින්කම් කරනවා. තව කෙනෙක් තමන්ගේ ලෞකික අර්ථලාභයක් සඳහා හිතාගෙන පුණ්‍ය ධර්මයන් සම්පාදනය කරනවා. තව කෙනෙක් මට සසරින් එතර වීම පිණිස මේ හේතු වේවා කියන තැනක ඉඳලා එයා කුසල ධර්මයන් සම්පාදනය කරනවා. මේ ආදී ලෙස ගත්තාම ඒ අභිලාෂය පරමාර්ථය වෙනස් වෙනවා. කුසලයක් කිරීමේ අභිලාෂය කුසලයක් කිරීමේ පරමාර්ථය වෙනස් වෙනවා. සසර බිය දැක උතුම් පැවිදි දිවියටපත් උතුමන් වහන්සේලා දුක පිරිසිද දැක නිවන කරා පැමිණ වැඩ වාසය කරන විට පැවිදි දිවියෙහි අති උතුම් බව හා ශාන්තිදායක බව ප්‍රකට කරනු වස් පැවිදි ජීවිතයේ සැනසීම අගය කරනු ලැබුවේ අහෝසුකං යනුවෙනි. එවන් වූ පින්කෙතක පැවිදි දිවියටපත් පූජනීය කොත්මලේ කුමාරකස්සප ස්වාමින් වහන්සේ තම පැවිදි ජීවිතය පිළිබඳ තැබූ සටහනක් මෙසේ ඔබට දක්වමි. සෙල්ලම් වයස අතෑරදා පැවිද්දට පිවිසියේ පැවිදි වන්නට තිබූ ආසාවට වඩා ගුරුතුමන්ගේ වචනයට පිටුපාන්නට බැරි නිසා එසේ ආරම්භණු පැවිදි දිවියේ ධර්මයම කරු කරන් සීල් ගුණදම් පුරන්නට ලැබුණු අවදාන ලෝකයෙන් ඈත් කොට වනාන්තරයක සුවසේ වසන්නට මහා ශක්තියක් වුණා. පුතේ, කවදම හරි දවසක ගෙදර යන්න හිතුනොත් කාටවත් නොකියා මහා කැලයකට ගෙන් තනිවම හරි භාවනාම කරන්න. සසරේ අඩුවෙන්ම කළ පැවිද්ද නම් අතෑරගන්න එපා. ඒ සොඳුරු අවවාද පුංචි සන්ධිය සිටම සිතින් සිතට දුන් දෝංකාරය පැවිදි සුවයේ කිල්ලුවා සැමදාකම. පූජ්‍යපාද මාන්කඩවල නන්දරතන, පූජ්‍යපාද මාන්කඩවල සුදස්සන යන ස්වාමින් වහන්සේලාගේ අතිජාත ශිෂ්‍ය පුත්‍රයෙක් වශයෙන් පැවිදි දිවියටපත් රාජකීය පණ්ඩිත ශාස්ත්‍රපති පූජ්‍යපාද කොත්මලේ කුමාරකස්සප ස්වාමින් වහන්සේ ශ්‍රී ලංකාවේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ ලබුනෝරුව කන්ද ආරණ්‍ය සේනාසනයේ වර්තමාන ආරණ්‍ය සේනාසනාධිපති ස්වාමින් වහන්සේය. එමෙන්ම උතුම් බුද්ධ වචනය දෙවි මිනිසුන්ගේ සැනසීම පිණිස පහදා දෙමින් දෙස් විදෙස් වඩිනා උතුම් ධර්මදූතයාණන් වහන්සේ නමකේ අති උත්තම පැවිදි ජීවිතයේ අරුතත් සැනසීමත් හිතට නැගුණ විට
උන්වහන්සේ එය නොපැකිලිව සටහන් කළහ. මේ එවන් වදන් කිහිපයකි. මහා අරිහත් දජය ගතට බර වැඩි වුණත් සිතට බර නොදැනෙන්න පැවිද්ද ඇති සැනසිල්ල පොඩි හිතට කියා දුන් ලොකු ස්වාමින් වහන්සේට කොතෙකුත් පින් දුන්නද කිසිදාක සෑහීමක් නැත. කළ වරදටද නොකළ වරදටද දොස් තවුල් තබන ලෝකෙක නොසැලී ඒ මත නොඇටි තම ගමන යන්නට මට කියා දුන්නේද මගේ ගුරු දෙවිඳුන්මයි. බටු ඇට දෙකක් උස පොඩි කාලේ පාත්තරෙත් අරගෙන උදේ වත නිමාකොට හිතේ සතුටින් පිණ්ඩපාතේ යන්නට ඒ පොඩි මනස හැඩගැහුව හැටි මට තාම නොසිතිය හැකි සිහිනයකි. නොයෙක් රාගී සිතුවිලිවලම මන් සොයන තරුණ කාලයක රැයක් කෙලිවෙන අතුරු සිත බවුන් වඩන්නට කසක් යට කලක් කොට තුන් සිවුරකින් යැපෙන විට මහා වන මැදක නිසංසලව ජීවිතේ ගෙවන්නට මේ මනස මටත් නොදැනීම හැඩගහන්නට තිබූ අසහායේ හැකියාව මට තවම පුදුමයි. කොවිනාහි මයින්ඩ්ෆුල්නස් මෙඩිටේෂන් සෙන්ටර් ලොස් ඇන්ජලිස් බෞද්ධ විහාරයේ පැවැත්වෙන සද්ධම්ම වාහිනී ප්‍රථම සදහම් වැඩසටහනට වැඩම කළ පූජනීය කොත්මලේ කුමාර කස්සප ස්වාමින් වහන්සේට තවත් බොහෝ කාලයක් දේශ දේශාන්තරයන්හි ධර්ම දූත මෙහෙවරෙහි යෙදෙන්නට ආශිංසනය කරමින් පාද නමස්කාරව පිළිගනිමු. සාදු සාදු සාදු. MMC TV සද්ධම්ම වාහිනී USA මාධ්‍ය නාලිකාවෙහි ආශිර්වාද ප්‍රණාමයයි. ගෞරවනීය ස්වාමීන් වහන්සේ, ඉතින් මේ පින්තුන් දන්නවා අපේ කුමාර කස්සප ස්වාමීන් වහන්සේ ශ්‍රී ලංකාවෙහි අනුරාධපුර දිස්ත්‍රික්කයෙහි ලැබුණොරුව කන්ද සේනාසනේ වැඩ වසන ස්වාමීන් වහන්සේ නමක්. ඉතින් මේ ආරණ්‍ය සුවිශේෂී ආරණ්‍යයක්. ඒකට හේතුව තමයි ඒක කලින් පැවතිච්ච ආරණ්‍යයක් නෙවෙයි, මෑත කාලේ ආරම්භ කරපු විහාරස්ථානයක්. ඊටම අතීතයේ ස්වාමීන් වහන්සේලා හිටිය බවට නටබුන් තියෙනවා. ඒත් මෑත කාලේ ඒ ස්ථානය සොයාගෙන ඒ ස්ථානය ආරම්භ කළේ ප්‍රධාන වශයෙන්ම අපේ සුදස්සන ස්වාමීන් වහන්සේත් නන්දරතන හාමුදුරුවොත් ඒ වගේම සුමනසාර කියන හාමුදුරුවොත් ඒ ස්ථානය හොයාගෙන ගිහිල්ලා ඒ තැන හඳුනාගෙන ආරම්භයේ ඊටාම සුළුවෙන් ආරම්භ කරලා මැටි ගහපු කුටි වලින් ආරම්භ කරලා වසර ගාණක් පවත්වාගෙන ගිහිල්ලා ඊටාම දුෂ්කරතා මැද්දේ නාන්න වතුර ටිකක් හොයාගෙන යන හුඟා දුර යනවා. බොන්නට වතුර හොයාගෙන හුඟා දුර ගිහිල්ලා හොයාගෙන ඊටාම දුෂ්කර කාලවල ඊටාම කටුක අවධියක් ගත කරපු ස්ථානයක්. පස්සේ කාලේ තමයි ඒ ස්වාමින් වහන්සේලාගේ දැඩි පරිශ්‍රමය සහ උන්වහන්සේලා ධර්ම වෙනුවෙන් කරපු යමහත් කැපවීමෙහි ප්‍රතිඵල වශයෙන් ලෝකයේ බොහෝ දෙනෙක් ඒ ස්ථානයට ආදර උපකාර කළා. ඉතින් ඒ ස්ථානය කේන්ද්‍ර කරගෙන සැබෑ සද්ධර්මයේ ලෝකයේ හැමුවේ තබන්නට දශක දෙකකට අධික කාලයක් සුවිශාල කැපවීමක් කළා. ඉතින් මේ කැපවීමේ ප්‍රතිඵල විදියට බුදුහාඳුරන්ගේ සැබෑ සදහම් පණිවිඩය මුළු ලෝකේ පුරා ගෙන යන්නට සුදස්සන ස්වාමීන් වහන්සේ, නන්දරතන හාමුදුරුවෝ, ඒ වගේම අපේ කුමාර කස්සප හාමුදුරුවෝ ඇතුළු මේ ස්වාමීන් වහන්සේලා කටයුතු කළා. ඒ විතරක් නෙවෙයි, ශ්‍රී ලංකාවේ පවතින ධර්ම විරෝධී මතවාද ඛණ්ඩනය කරන්නට විභජ්‍යවාදී නමින් සුවිශාල වැඩ කොටසක් ආරම්භ කළා. ශ්‍රී ලංකා පුරා වැඩ සිටින විද්වත් ස්වාමීන් වහන්සේලාගේ අනුග්‍රහය ආධාරය ලබාගෙන සැබෑ සද්ධර්ම ඉස්මතු කරන්නටත් විරුද්ධ මතවාද ඛණ්ඩනය කරන්නටත් සුවිශාල කැපවීමක් කළා. එහි ප්‍රතිඵල අද අපට දැක ගන්න පුළුවන්. ඒ වගේම ත්‍රිපිටකයේ ප්‍රධාන ඒ සද්ධර්ම ග්‍රන්ථ සහිත ඩිවයිසස් 5000කට වඩා ප්‍රමාණයක් ස්වාමින් වහන්සේලා උදෙසා පූජා කළා. මේ පින්තුන් බොහෝ දෙනෙක් ඒ සඳහා අනුග්‍රහ කළා. ඒ වගේම ත්‍රිපිටක ග්‍රන්ථ විශාල ප්‍රමාණයක් මුද්‍රණය කරලා ලංකා පුරාම ප්‍රචාරය කළා. ඒ වගේම ස්ථාන ගණනාවක් ආරම්භ කරලා ස්වාමින් වහන්සේලා ඔස්සේ ධර්ම ප්‍රචාරය ලෝකෙට ගෙන යන උත්සාහ කරනවා. ස්වාමින් වහන්සේලා 40කට වඩා ප්‍රමාණයක් ඒ ස්ථානයේ පැවිදි කරවලා උන්වහන්සේට ධර්ම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබා දීලා ප්‍රාචීන අධ්‍යාපනය ලබා දීලා ඒ ඔස්සේ භික්ෂු පිරිසක් නිර්මාණය කරන්නට සුවිශාල කැපවීමක් මේ ස්වාමින් වහන්සේලා විසින් සිදු කරනවා.
ඉතින් මේ සියලුම සේවාවන් අපි තාම ගෞරවයෙන් සිහිපත් කරමින් ඒ සඳහා ආශිර්වාද කරනවා. උන්වහන්සේලාට නිරෝගීව නිරෝගීව මේ උතුම් සද්ධර්ම සේවය තව සියවස් ගාණක් ලෝකේ පුරා පවතින විදියට රැගෙන යන්නට අප විසින් සිදු කරන මේ සියලු කුසල දහම් උන්වහන්සේලාට ආශිර්වාදයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් උන්වහන්සේට මේ සන්ධ්‍යා යාමේ වැඩ කොටස සඳහා අපි තාම ගෞරවයෙන් ආරාධනා කරනවා. හොඳයි කවුරු සාදුකාරයක් පවත්වන්න. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. පූජනීය නායක මාහිම්පාණන් වහන්සේ වරප්‍රමුඛ මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්නතුනේ, අපි උදේ කාලය තුල චබ්බිසෝදන සූත්‍රය ආශ්‍රය කරගෙන දර්ශනය පිළිබඳව මූලික හඳුනා ගැනීමක් සිදු කළා. එහි පර්යායන් දෙකක් පිළිබඳව අපි එතනදී සාකච්ඡාවට බඳුන් කළා. ඒ වගේම අපි සති නිමිත්ත පිළිබඳවත් ඒ ඉතිරි කාලය තුළ යම් හඳුනා ගැනීමක් සිදු කරන්නට යෙදුණා. ඉතින් මේ චබ්බිසෝදන සූත්‍රය තව අපිට දහම් පරයයන් 4ක් අපිට තියෙනවා ඉතුරු වෙලා. ඒ ටික අපිට ක්‍රමක්‍රමයෙන් සාකච්ඡා කරන්නට පුළුවන්කමක් තියෙනවා. කාලය අද දවසේදී වෙන් කරලා තියෙන ප්‍රධාන විදියට වශයෙන්ම භාවනාව ගැන දැනගන්න දෙයට වඩා මූලික කලේ දර්ශනීය පැත්ත වඩා පැහැදිලි කරගන්න පැත්තට සහ ඒ පිළිබඳව සාකච්ඡා කරන්නට. හෙට දවසේදී අපි භාවනාව ඉලක්ක කරගෙන මේ කතා කරන දර්ශනය සඳහා අපි කොහොමද පිළිවෙලින් භාවනාව ඒතන දක්වා කරන්න කියන එක පිළිබඳව ප්‍රායෝගිකව සාකච්ඡා කරන්නට භාවිත කරන්නට අපි උත්සාහවත් වෙමු. එතකොට අපි සතර වෝහාර ධර්මයන් පිළිබඳවත් පංච උපාදානස්කන්ධ ධර්මයේ පිළිබඳවත් හඳුනා ගන්නට යෙදුණා උදේ වරුවේදී. ඒ වගේදී අපිට දැන් මේ පංච උපාදානස්කන්ධයේ පිළිබඳව ප්‍රශ්න විමසීම පිළිබඳව දැක්කහම අපිට තේරුම් ගන්න පුළුවන් වෝහාර ධර්මයන්ට වඩා වෙනස් පැතිකඩකින් තමයි ඊට පස්සේ ප්‍රශ්නේ විමසන්නට කියලා කිව්වේ. එතකොට තස්ස බික්කවේ බික්කුණෝ සාධුති භාසිතං අභිනන්දිතබ්බං. එහෙම කිව්වහම සාධු කියලා ඒ භාසිතය පිළිබඳව මේක අනුමෝදන් වන්න කියලා කියනවා. ඊට පස්සේ අනුමෝදන් වෙලා එතනිනුත් සීමා වෙන්නේ නැතුව මොකද්ද කරන්න ඕනේ? ආපහු උත්තරින් පඤ්ඤං ආපච්චි. ආපහු මොකද්ද කරන්න ඕනේ? ආපහු ප්‍රශ්නයක් අහන්න කියනවා. වෙනත් පැත්තකින්. තව පැතිකඩකින් ප්‍රශ්නයක් විමසන්නට කියනවා. ආයෙ කොහොමද අහන්න කියලා කියන්නේ? එතකොට උත්තරින් පඤ්ඤෝ පුච්චිතබ්බෝ චෛමා ආවසෝ ධාතුයෝ යේන තේන භගවතා ජානතා පස්සතා රහතා සම්මා සම්බුද්දේන. එවත්නි මේ චෛමා ධාතුයෝ මේ ධාතුන් 6ක් පිළිබඳව භාග්‍යතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. මොනවාද ඒ ධාතු 6? පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු, ආකාශ ධාතු සහ විඥාන ධාතු. මේ ධාතු 6ක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. කතං ඥානතෝ. එතකොට කොහොම දැනගන්න, කොහොම දැක්ක ඔබ වහන්සේගේ හිතද මේ ධාතු 6 කෙරෙහි මිදුනේ? එතකොට ඉමාසු චසු ධාතුසු අනුපාදාය ආශ්‍රේහි චිත්තම් විමුක්තಂತಿ. මේ ධාතු 6 පිළිබඳව කොයි විදිහට දකිනකොටද, කොයි විදිහට මෙනෙහි කරනකොටද ඔබ වහන්සේගේ සිත උපාදාන වශයෙන් නොගෙන මේ ධාතු 6 කෙරෙන් මිදුනේ කියලා නැවත ප්‍රශ්නයක් අහන්නට කියනවා. දැන් මුලින් ඕහාර පැත්තෙන් ඇහුවා, ඊට පස්සේ පංච උපාදානස්කන්ධය පැත්තෙන් ඇහුවා. දැන් ධාතු පිළිබඳව ප්‍රශ්නයක් අහනවා. මේ ධාතුන් පිළිබඳව කොහොම දකින ඔබ වහන්සේගේ මනසද මිදුනේ කියලා ඒ පැත්තෙන් නැවත මත්ෙහි ප්‍රශ්නයක් අහනවා. එතකොට මේ විදිහට නැවත ප්‍රශ්නයක් අහනකොට කීනාසවස් බික්කවේ බික්කුණෝ උසිතවා කතකරණීයස්ස. එතකොට මේ විදිහට කල යුතු දේ කරපු ක්ෂීනාශ්‍රව භික්ෂුන් වහන්සේගේ මෙබඳු ආකාරයේ අයමනු ධම්මෝ හෝති.
මේ බඳු ආකාරයේ අනුධර්මයක් වෙනවා. ඒ කියන්නේ මේ බඳු ආකාරයට ප්‍රකාශ කරනවා මේ ප්‍රශ්නය විසඳීම සඳහා. පඨවි ධාතුකෝ අහං ආවසෝ න අත්තතෝ උපගච්ඡින්. එවත්නි මම පඨවි ධාතුව පිළිබඳව න අත්තතෝ උපගච්ඡින් මම ආත්ම වශයෙන් ඒ කෙරෙහි එළඹුණේ නැහැ. නච පඨවි ධාතු නිස්සිතං අත්තාන. එතකොට මේ පඨවි ධාතුව නිස්ෘතව හෝ ආත්මය තියනවා කියන හැඟීමකට මම ගියේ නැහැ. යේච පඨවි ධාතු නිස්සිතා උපයෝපාදානා චේතසෝ අදිඨානා බිනිවේසානුසයත්තේ සංඛයා විරාගා නිරෝධා. යම් පඨවි ධාතුව නිස්ෘත කරගත්ත තණ්හා දිට්ඨි වශයෙන් අපි ඇති කරගත්ත උපය තිබුණා නම් තණ්හා දිට්ඨි වශයෙන් ඇති කරගත්ත උපය තිබුණා නම් ඊට පස්සේ කාමාදී වශයෙන් ඇති කරගත්ත දැඩිව ගැනීම තිබුණා නම් උපාදාන කියලා කියන එකට උපය උපාදාන. මේ උපය උපාදාන පිළිබඳව තමන්ගේ මනස පිහිටවා ඒ පිළිබඳව දකින බවක් තිබුණා නම් තමන්ගේ මනස ඒ පිළිබඳව දැඩිව පතිත කරන බවක් තිබුණා නම් අන්න ඒ විදිහට පතිත කරන්නේ නැතුව මම ඒ ධාතුන් පිළිබඳව තේ සංඛයා විරාගා ඒ ධාතුන් පිළිබඳව ඇති කරගත්ත උපය උපාදාන ධර්මයන්ගේ ක්ෂය කිරීමෙන් එතකොට ඒ ධර්මයන්ගේ නොපවැත්මෙන් ඒ ධර්මයන් නිරෝධයටපත් කිරීමෙන් එතකොට අන්න ඒ විදිහට ඒ ධර්මයන් අතහැරලා දාලා ඒ ධර්මයන් කෙරෙන් මම සිත මුදවගත්තා. එතකොට පඨවි ධාතු වගේම ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු, ආකාශ ධාතු, විඥාන ධාතු කියන මේ ධර්මයන් පිළිබඳවත් මේ චසු ධාතුසු අනුපාදාය ආසවේහි චිත්තම් විමුක්තಂತಿ මේ ධාතු 6 පිළිබඳව මගේ සිත ආශ්‍රවයන් කෙරෙන් මේ විදිහට මිදුණා කියලා ඒ භික්ෂුන් වහන්සේට ප්‍රකාශ කරන්නට පුළුවන්කම තියෙන්නට ඕනේ. ඒ සඳහා තමන් මනස වඩපු ආකාරය පිළිබඳව. එතකොට මේ මනස ඒ සඳහා වඩපු ආකාරයයි කියලා මෙතන කියනකොට මේක නිකම්ම අපිට වචන ටිකක් වෙන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒ සඳහා ප්‍රායෝගික ප්‍රතිපදාවක් තියෙන්නට ඕනේ. ප්‍රායෝගිකව තමන්ගේ මනස භාවිත කළ යම් ක්‍රමවේදයක් තියෙන්නට ඕනේ. අන්න ඒ ක්‍රමවේදය සහිතව තමයි මේ ප්‍රශ්නය අහන්නේ. ඒකයි මම කිව්වේ පොතේ මේ වචන ටික අපි දැක්කට මේ වචන ටිකට වඩා එහා ගියපු මට්ටමේ දැනුමක් අපිට ඒ තුල උන්වහන්සේ අවබෝධය තුල ප්‍රකට කරන්නට අවශ්‍යයි. ඒ වගේම අර අනික් ධර්මපර්යායන් එක්ක සංසන්දනය කරනකොට මේ එකකට එකක් ප්‍රතිවිරුද්ධ නොවන මට්ටමකින් කරුණු පැහැදිලි කිරීම තමයි මෙතනදී වඩා වැදගත් වෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට ධාතුන් පිළිබඳව ප්‍රකාශ කරනකොට ධාතු පිළිබඳව දේශනා කරනකොට අහනකොට ප්‍රශ්න විමසනකොට උන්වහන්සේ මේ ධාතුව පිළිබඳව සිත නොතැබීම වශයෙන් ඒ කියන්නේ ධාතුව පිළිබඳව ආත්ම දෘෂ්ටි වශයෙන් ඇසුරු කිරීමක් නැහැ. පඨවි ධාතුව ඇසුරු කරගත්ත ආත්ම දිට්ඨිය නැහැ. ආපෝ තේජෝ වායෝ ධාතුන් ඇසුරු කරගත්ත ආත්ම දිට්ඨිය නැහැ. පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර ධාතුව පිළිබඳව මේ පින්නතුන් දන්න ඕන තරම් පඨවි ධාතුව කියන්නේ තද ගතිය තද ස්වභාවය. ආපෝ ධාතුව කියලා කියනවා ගලන වැగిරෙන ඇලෙන බැඳෙන ස්වභාවයට. උණුසුම් දිරවන තවන පැසවන ස්වභාවයට අපි තේජෝ ධාතුව කියලා කියනවා. පිම්බෙන හැකිලෙන හමන හමා යන ස්වභාවයට කියනවා වායෝ ධාතුව කියලා. මේ සතර ධාතුව මේවා ස්වභාව ලක්ෂණ. එතකොට මේ ස්වභාව ධර්මයන්ට නැතිනම් මේ ස්වභාව ලක්ෂණයන් පිළිබඳව අපිට තියෙනවා පුද්ගල ආත්ම සහගත සංඥාවන්. කොහොමද අපිට පුද්ගල ආත්ම සංඥාවන් තියෙන්නේ? මේ රූපය පිළිබඳව අපිට මම කියන හැඟීම මම කියන සංඥාව තියෙනවා. අපිට බාහිර රූප දකිනකොට ඒවා පුද්ගල සංඥාවන් විදිහට ඇසුරු වෙනකම තියෙනවා. එතකොට මේ විදිහට ගත්තාම අපිට මේ සතර ධාතුව පිළිබඳව කිව්ව පමණින් අනිත් ධර්ම ටිකත් ඒකත් එක්කම ඇතුළත් වෙනවා. ඒ කියන්නේ දැන් සතර ධාතුවක් යම් තැනක තියෙනවා නම් බුදු ධාතුව විතරක් තියෙන්නේ නෑ. ධාතුව පවතින තැනක ධාතුව ඇසුරු කරගත්ත ගුණාත්මක දේවල් ටික विद्यमान වෙනවානේ. වර්ණ, ගන්ධ, රස, ඕජා කියන මේ ධර්ම ටික සතර ධාතුවේ යම් තැනක එකතු වීමක් තියෙනවා නම් එකතු වුණ තැන මේ අනිත් ටික 아무තෙන් කියන්න ඕනේ නෑ. ටික නිකම්ම තියෙන. ඒතකොට මේ ධර්ම කෙරෙන් තමයි හිත මිදෙන්නට අවශ්‍ය වෙන්නේ. එතකොට මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතුව පිළිබඳව තියෙන ආත්ම සංඥාව අපිට ආධ්‍යාත්මිකව සහ බාහිර වශයෙන් පිහිටා සිටීම සිද්ධ වෙනවා. ආධ්‍යාත්මිකව පිහිටා සිටින්නේ මේ කය මේ රූපය මම කියලා කල්පනා කිරීම තුළ. බාහිර වශයෙන් පිහිටා සිටින්නේ අපි බාහිර රූපය දකිනකොට එහි පුද්ගලයෙක් ඇති බවට අපි නැවත කල්පනා කිරීම
තුළ සවිඥානික බවක් ඒ රූපේ වෙත පතිත කිරීම තුළ ඇහැට වර්ණයක් එන තැනක අපි එතන පුද්ගල සංඥාවක් පවත්නවා. දැන් මේ වෙලාවේදී ඔයගොල්ලන්ට වටේ ඉන්න පුද්ගලයා අනිත් අයව දකින්න පුළුවන්කම තියෙනවා තමන් වටේට ඉන්න. එතකොට දැන් ඔයගොල්ලන්ට තමන් ඉන්නව බවටත් හැඟීමක් මේ වෙලාවේදී තියෙනවා. මම ඉන්නවා සහ මම අවට පිරිස ඉන්නවා කියන අදහස. මේ වෙලාවේදී ඔයගොල්ලන්ට ඡායාරූපයක් අරගත්තොත් හෙට ඒක පෙන්වොත් ඔයගොල්ලෝ බලයි මම ඉන්නවද කියලා ඒකෙත් නේ. එතකොට ඕගොල්ලෝ ඉන්න එකේ දකින්නකොට ඕගොල්ලන්ට හිතෙන්නේ ඒකේ මම කියලා ඕගොල්ලන්ට ඇසුරු වෙන්නේ. අර ෆොටෝ එකේ ඉන්න කෙනාද එහෙම නැත්නම් දැන් ඒක බලන මමද ඇත්තම මම. බලන කෙනා තමයි ඇත්තම කෙනා ෆොටෝ එකේ ඉන්න කෙනා නෙමෙයි. එතකොට දැන් මේ ෆොටෝ එකට ගත්තෙත් මේ වෙලාවේ ඕගොල්ලෝ ඇත්තටම මම ඉන්නවා කියන වෙලාව නෙමෙයිද? මේ ඇත්තටම මම ඉන්නවා අනිත් අය ඉන්නවා කියන වෙලාව නෙමෙයිද ෆොටෝ එකට ගත්තේ. ඒ වෙලාවම තමයි. එහෙනම් ඒ දැනුත් එහෙනම් පැවතිලා තියෙන රූපය කියන දේ සතර මහා ධාතුව ඇසුරු කරගත්ත දේ ඒ බඳුම පුද්ගල සංඥාවෙන් තොර දෙයක් නෙමෙයිද අපිට ඇහැට පේන තැනක අපිට දැනෙන මට්ටමක තියෙන්නේ. ඒ බඳුම මට්ටම තමයි. හැබැයි අපේ මනසින් ඔසව ගන්නකොට අර නිමිති ටික ඇතුලේ අපිට පුද්ගලයෙක් ජීවත් වෙනවා කියන එක සතර ධාතුව ඇතුලේ පෙන්වලා දීලා තියෙනවානේ. අපිට කොයි වෙලාවකවත් ඇහැට ජීවත් වෙන මිනිසෙක් වෙනෝනේ නැහැනේ. ඇහැට පේන්නේ මොකද්ද? ඒක වර්ණ සටහනක් ඇහැට පේනවා. හැබැයි අපිට ඒ වර්ණ සටහන පිළිබඳව මනසින් ප්‍රතිචාර දක්වන පැත්තේ අපිට ජීවත් වෙන මිනිසෙක් වෙන එක ක්ෂණයක එක මොහොතක ඇහැට පෙනෙන දේවල් ඇතුලේ ජීවත් වෙන මිනිස්සු කොයි වෙලාවකවත් අපි ඇස් දෙකට දැක්කේ නැහැ. හැබැයි එහෙම නොදකින තැනක අපිට පේනවා මිනිස්සු ඉන්නවා කියලා. ඇත්තටම අපි මනසින් මිනිස්සු උපද්දගෙන විඳින මට්ටමක අපි ජීවත් වෙනවා. එතකොට අන්න ඒකට කියනවා අපි මේ ධාතුව නිස්ෘත කරගන්නවා. දැන් මොකද්ද අපි මේ පුද්ගලයෙක් ඉන්නවා කියලා අපි නැඹුරු වෙලා තියෙන්නේ මොකද්ද? මේ ධාතුව පිළිබඳව තමයි අපේ මනස නැඹුරු වෙලා තියෙන්නේ. දැන් මේ ධාතුව පිළිබඳව මේ මනස නැඹුරු වෙන කමෙන් අපි මනස නිදහස් කරගන්නට ඕනේ. මනසින් ඉවත් කරගන්නට අවශ්‍යයි. එතකොට මේ විදිහට පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුව පිළිබඳවත් ඒ වගේම තව ධාතු දෙකක් අපි කියනවා නේද? අවකාශ සහ විඥාන ධාතු. අවකාශය කියලා කියන්නේ හිස් අවකාශය කියන එක. එතකොට අවකාශය කියලා කියන තැනදී හැම වෙලාවකදීම හිස් ස්වභාවය. එතන තියෙන අවකාශ ස්වභාවය කියන්නේ දැන් මේක අපිට දැනෙන මට්ටමේ ඉඳලා අපිට නොදැනෙන මට්ටම දක්වා අවකාශ ධාතුව කියන එක බොහොම සූක්ෂමයිනේ. ඒකෙදි දැන් අපි ගත්තොත් එහෙම අපිට මේ පරිසරය තුළ තියෙන සිසිල් බවක් හෝ උණුසුම් බවක් හෝ දැනෙනවා නම් ඒ මොකක්ද අපිට දැනෙන්නේ? ඒක තේජෝ ධාතුවේ ස්වභාවය. එතකොට අපිට යම් වාතාශ්‍රයක් තියෙනවා කියන එක දැනෙනවා නම් ඒකට කියන්නේ මොකද්ද? ඒක වායෝ ධාතුව. ඒකට වායෝ ධාතුව අධිමත් වුණාට අධිමත්යි කියන්නේ වැඩිපුර තිබුණාට ඒ කොයි වෙලාවකවත් එක ධාතුවක් විතරක් තනියෙන් තියෙන්නේ නැහැ. අපි ගින්දර කියලා කිව්වට එතන අනිත් ධාතු තියෙනවා. හැබැයි තේජෝ ධාතුව තමයි වැඩි. අපි පොළොව කියලා කිව්වට අනිත් ධාතු තියෙනවා. හැබැයි පඨවිය තමයි එතන වැඩි වෙලා තියෙන්නේ. වතුර කියලා කිව්වට එතන ආපෝ විතරක් නෙමෙයි. අනිත් දේවලුත් අනිත් ධාතු ටිකක් තියෙනවා. හැබැයි ආපෝ ධාතුව තමයි එතන වැඩි. එතකොට අන්න ඒ විදිහට මේ සතර ධාතුවේ පැවැත්ම තියෙන. එතකොට අවකාශ ධාතුව කියලා කියන්නේ. එතකොට ඒක මේ අවකාශය කියලාම කියන්න පුළුවන් කමක් නැහැ. මොකද මේක සතර ධාතුවෙන් පරික්ෂිප්ත දෙයක් තමයි මේ අවකාශය කියන තැන පවතින. අපිට වැටහුණාට මේක හිස් අවකාශය කියලා මේක ඒකයි මම කියේ මේක පාවිච්චි කරන්න බැරි කමක් නැහැ. අපිට කියන්න පුළුවන් මේක අවකාශයයි කියලා. ඒ කියන්න පුළුවන්කම තියෙන්නේ අනික් ධාතුන්ට සාපේක්ෂව පඨවි ධාතුව ආදී අධිමත් ගෝලාරික දෙයට සාපේක්ෂව කියන්න පුළුවන්. හැබැයි ඒක නෙමෙයි නියමාකාර අවකාශ ධාතුව කියලා කියන්නේ. මොකක්ද අවකාශ ධාතුව කියලා කියන්නේ? ඒ රූප ධර්මයන් අතර තියෙන අවකාශය. ඒ නිසා තමයි මේ රූපේ කැඩෙන්න පුළුවන්කම තියෙන. ඒක ඇතුලේ තියෙන අවකාශය නිසා. අපිට පුළුවන් මේ කෝප්පෙට අපිට පුළුවන් හාල්ලට ගොඩාක් පුරවන්න පුළුවන් නේ. හාල්ලට ගොඩක් පුරවන්න පුළුවන්. එතකොට හාල්ලට ගොඩාක් පුරවලා තිබ්බහම අපිට තව මොනවත්ම මේකට දාන්න බෑනේ ආයේ. හැබැයි අපිට වතුර දැම්මොත් වතුර බහින්නේ නැද්ද මේක ඇතුළේ? බහිනවා. අන්න ඒ වගේ තමයි මේ ධාතු එකතු වෙනකොට ධාතු අපි කියන්නේ ධාතු කලාප කියලා.
ධාතු සම්තතියක් හැදෙන්නේ මේ කලාප සමූහයක එකතුවක් නිසානේ. එතකොට මේ කලාප දෙකක් අතර එකට සම්බන්ධයක් නැහැ. රූප කලාප ගත්තාම ඒක එකිනෙකට වෙනස්ව තමයි තියෙන්නේ. එකකට එකක් සම්බන්ධ වෙලා නැහැ. අන්න ඒ දෙකක් අතර අවකාශයක් තියෙනවා. හිඩසක් තියෙනවා. ඊටාම සියුම් හිඩසක්. ඒ හින්දා තමයි මේ රූපය ඇහැට නොපෙනෙන මට්ටමට ඕනනම් මේ තියනවා කියලා හිතන එක කඩන්න පුළුවන්කම තියෙන්නේ. කලාපය කියන එක ඊටත් වඩා සූක්ෂමතර මට්ටමක්. එතකොට අන්න ඒ බඳු මට්ටමක රූපයන් අතර තියෙන පරිච්ඡේදය, කලාපයන් අතර තියෙන පරිච්ඡේදය ඒකට කියනවා අවකාශය කියලා. එතකොට දැන් ආකාසානංචායතනෙ අපි වටනවානේ. ආකාශය පිළිබඳව තියෙන අනන්ත සංඥාව ගැන මෙනෙහි කරනවානේ. අවකාශ ධාතුවේ තියෙන අනන්ත ස්වභාවය පිළිබඳ අරූප ධානයක් වඩන කෙනෙක් මෙනෙහි කරනවා. අන්න එයා ඇසුරු කරන අවකාශය තමයි අර කියන අවකාශය. දැන් එයාට අනික් ධර්මයන් පේන්නේ නැතුව අර අවකාශයේ පමණක් ඇසුරු කරනකොට හැම තැනකම තියෙන හිස් අවකාශ නිස්ෘත ස්වභාවය විතරක් එයාට දකින්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ අවකාශයට කෙලවරක් නැහැ. ඒකට ගොඩ නැගිලි මිනිස්සු සත්වය හම්බ වෙන්නේ නැති තැනට අවකාශය එයාට වඩන්න පුළුවන්කම තියෙනවා. ආකාසානංචායතනේ වඩන අරූප මට්ටමට වඩන කෙනෙකුට ඒක වෙනම පැත්තක්. හැබැයි එතකොට මේකට කියනවා අපි අවකාශ ධාතුව කියලා. අවකාශ ධාතුව ගැන විශේෂයෙන්ම කතා කරන්නේ මේ අවකාශ ධාතුව නිසා තමයි එක පැත්තකින් මේ කලා රූප ධර්මයන්ගේ ගොඩ නැගීම කරන්න පුළුවන්කම තියෙනවා. රූප ධර්මයන්ගේ එකතු වීම කියන එක අපිට දකින්න පුළුවන්, පරික්ෂිප්ත බව දකින්න පුළුවන්. මේක කැඩෙන බවකින් තියෙන්නේ. අන්න ඒ බඳු ගතිය නිසා තමයි අවකාශ ධාතුව තියෙන. ඒක නිසා එකක් කියන්නේ රූපයක් කියලා. අවකාශ රූපය, අවකාශ ධාතුව. ඊට පස්සේ ඊළඟ එක තමයි විඥාන ධාතුව. විඥාන ධාතුව කියලා කියන්නේ සිත, තමන්ගේ මනස, විඥානය. එතකොට විඥානය කියලා කියන්නේ දැනගන්න ස්වභාවය. මෙන්න මේ සය ධාතුවක් තමයි අපි මිනිස්සෙක් කියලා ව්‍යවහාර කරන තැනක තියෙන ස්වභාවය. ධාතු කියලා කියන්නේ ස්වභාව අර්ථයකින්. යම් කිසි දෙයක් එහි ගතිය නම් එහි ස්වභාවය නම් ඒකට කියනවා ධාතු කියලා. එතකොට මිනිස්සෙක් කියන තැනක ඇත්තටම विद्यमान වෙන්නේ මොනවද? ධාතු හයක්. පඨවි, ආපෝ, තේජෝ, වායෝ, අවකාශ, විඥාන කියන මේ ධාතු හයක පැවැත්මක් තමයි අපි මිනිස්සෙක් කියන තැනක තියෙන. ඒක විඥාන ධාතුව කියනකොට සම්පූර්ණම මනස කියන දේ සංග්‍රහ කරන්නේ ඒ විඥාන ධාතුව ඇතුළත. එතකොට මේ මිනිස්සයා කියන තැන මේ ධාතු හයක පැවැත්මක්. මේ ධාතු හය කියන තැන කොයි වෙලාවකවත් එකක් එකකට ඒ කියන්නේ ඒගොල්ලෝ එකක් එකක් දන්නේ නැහැනේ නේ. පඨවි ධාතුව දන්නේ නැහැනේ. ආපෝ ධාතුව ගැන, ආපෝ ධාතුව දන්නේ නැහැ. තේජෝ වායෝ ධාතුව ගැන අනාත්ම ධර්මයක් තමයි තියෙන්නේ. ඒ වගේම මේ ධාතු දන්නේ නැහැ විඥාන ධාතුව ගැන. විඥානය කියන එක කවදාවත් අර කියන ධාතුවත් එක්ක යෙදෙන්නේ නැහැ. මේවා එකිනෙකට වෙනස් වූ ස්වභාව ලක්ෂණ. එතකොට අපිට කොයි වෙලාවකවත් මේ ධාතු ටික මිනිස්සේ කෙනෙක් විදිහට දකිනවා නම් ඒ කෙනෙක් විදිහට දකින මනස මොකද්ද? ඒක අර යථාර්ථය නොදන්නා මනස. ඒක අපි හැම වෙලාවකදීම තමන්ගේ විඥාණය, මනස ඇසුරු කරගෙන පවතින අර ධාතුන්. ධාතු ඇසුරු කරන්න පටන් ගත්තාම විඥානයේහි අත්දැකීම ධාතුව මත පිහිටා සිටිනකොට ධාතුව කෙනෙක්, පුද්ගලයෙක්, දෙයක් හැටියට ප්‍රකට වීම සිද්ධ වෙනවා. ඇත්තට මේක විඥානයේහි අත්දැකීම මිසක ඒක කොයි වෙලාවකවත් ඒක රූපයේහි අත්දැකීම බවට පත්ුනේ නැහැ. නැතිනම් ඒක රූපයට අයිති දේ බවට පත්ුනේ නැහැ. ඒක විඥාණයට අයිති දේ. යම් කිසි දෙයක් යම් තිරයක් මත අපි ප්‍රකට කරනකොට ඒක එතන තියෙන ඒ කියන්නේ ඒක තිරයට අයිති දේ බවට පත් වෙන්නේ නැහැ. ඒක හදපු පැත්තේ තියෙන ආලෝක සටහන් වලට අයිති දෙන්නේ. ඒක ඒ වර්ණ සටහනට අයිති දෙය මිසක ඒක කොයි වෙලාවකවත් තිරයට අයිති නෑ. සුදු පාට තිරයකට අපි ප්‍රොජෙක්ටර් එකක් දාලා මොකක් හරි ප්‍රොජෙක්ට් කරනකොට අපිට ඒ තිරයට දාලා බලන එකේ ඒ ගතිය තිරේ තියෙන එක නෙමෙයිනේ. සුදු පාට හිස් තිරයට අපි දෙයක් දාලා ඒක දිහා බලනවා. හැබැයි අපි දැන් පේන්නේ අපිට සුදු පාට තිරේ නෙමෙයි. අපිට පේන්නේ මොකද්ද? එතන තියෙන වර්ණ සටහන්, මනුස්සයවාදී රූප තමයි අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ. අන්නේ අපි තිරේ දිහා බලාගෙන රූප ගැන හිතනවා වගේ. තිරේ දිහා බලාගෙන අපි රූප පිළිබඳව හිතනවා වගේ අපි කරන්නේ මොකද්ද? අපි හැම වෙලාවකදීම විඥානයේහි අත්දැකීම අර ධාතු 6 පිළිබඳව පවත්වමින් මිනිස්සෙක්, පුද්ගලයෙක්, දෙයක් හැටියට කල්පනා කරන කම. එතකොට අපිට
අර තිරේ දිහා බලන් හිටියට අපිට පෙනිලා තියෙන රූප වගේ අපි ධාතුව කියන දේ ඇසුරු වෙන තැනක අපිට පෙනිලා තියෙන සත්වයේ පුද්ගලය. සත්පුද්ගල භාවයේ පෙනිලා තියෙන ඇත්තටම ධාතුවේද මේ විඥාණයෙන්ද කියලා බැලුවොත් ඒක හදලා තියෙන්නේ විඥානයේ පැත්තෙන්. ඒක තමයි අපිට සම්පූර්ණම අර තිරේ වෙතට අපි දාලා බලලා තියෙන ධාතුව වෙතට ඒක දාලා බලලා තියෙන්නේ. එතකොට මෙන්න මේ ගතිය තමයි දැන් අපිට වෙනස් කරගන්න අවශ්‍ය වෙන්නේ. ඒ නිසා තමයි මේ ධාතු 6 පිළිබඳව යම්කිසි කෙනෙක් දකිනවා නම් එතකොට මේකේ ආත්මයක් පුද්ගලයෙක් කියලා දකින ගතිය වෙනස් කරගන්නවා නම් අන්න ඒක තමයි එයාට මේ ධාතුවෙන් මිදෙන්න පුළුවන්කම තියෙන දේ බවට පත් වෙන්නේ. ඒක අපි අනුත්පාද සංඛ්‍යාත භාවයට යන්න පුළුවන්කම තියෙන ක්‍රමයක්. ඒකට තියෙන මාර්ගය තමයි අපි ධාතුවක් විදිහට දකින එක. ඒ කියන්නේ සතර ධාතුව පිළිබඳව රූපේ පැත්ත අපි අවකාශ ධාතුවත් එකතු කරාම මේ පස් ධාතුව පිළිබඳව අපිට පුද්ගල බව දුරු කර ගැනීම සඳහා ධාතුවේහි ධාතු ස්වභාවය පිළිබඳව අපි මෙනෙහි කිරීම කළ යුතු වෙනවා. එතකොට අපිට විපස්සනාව වඩන්න පටන් ගන්නකොට කෙනෙකුට අර ධාතුව පිළිබඳව වඩන ධාතු මනසිකාරය වගේ භාවනා ක්‍රම උපයෝගී වෙන්නේ අන්න එතනදී. සත්වයක් පුද්ගලයෙක් කියලා අපිට පේන තැනක ඒ ධාතු ස්වභාවයෙන් තමන්ගේ මනස ගලව ගන්න බොහොම ඉතාම උපකාර වෙන භාවනාවක් තමයි ධාතු මනසිකාරය වගේ භාවනා කියලා කියන්නේ. ඒ වගේ දෙයකින් ඉතාම ඉක්මනින් තමන්ගේ මනස අර පුද්ගල සංඥාවෙන් ගලවලා අයින් කරන්න පුළුවන්කම තියනවා ධාතුවක පැවැත්මක් කියන තැන ගත්තාම. අපිට කය පිළිබඳව බැසගෙන තියෙනනේ මේ මමමයි කියලානේ. දකින්නකොට තමන් කියන එක තමන්ට ඇසුරු කරන්න අරමුණු කරන්න පුළුවන්කම තියෙන. මොකද්ද අපි තමන් විදිහට අල්ලගෙන තියෙන්නේ? ඒ ධාතුවම තමයි අල්ලගෙන තියෙන්නේ. එහෙම නැතිනම් අපිට හිත වුණොත් විඥානය වුණොත් මේ ධාතුව නිස්ෘත කරගෙන කෙනෙක් ඉන්නවා කියලා හම්බ වෙනවා. නිස්ෘත කරන්නේ ඇසුරු කරගෙන කෙනෙක් ඉන්නවා. එක්ක ධාතුවම කෙනා කියලා ගන්නවා. එහෙම නැත්නම් ධාතුව ඇසුරු කරගත්ත විඥාන ධාතුව පිළිබඳව හිතනවා. මනස පිළිබඳව හිතනවා මේ තමන් කියන එක. එතකොට ධාතුව කියන එකත් පවතින දෙයක් නෙමෙයි. ඒකත් හටගෙන නිරුද්ධ වෙන ධර්මයක්. ඒ වගේම හිත කියන එකත් පවතින දෙයක් නෙමෙයි. ඒකත් හටගෙන නිරුද්ධ වෙන ධර්මයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහන්නේ රූපේ නම් යම්කිසි කාලයක් තියෙන එක හරි පේනවා. ඒ වුණාට හිත කියලා කියන්නේ එහෙමවත් කාලයක් පේන එක නෙමෙයි. ඒක ඊටත් වඩා ඉක්මනින් නිරුද්ධ වෙනවා කියන්නේ. ඒකට හිතේ ස්වභාවය තමයි බොහොම වේගවත්ව හටගෙන ඉතුරු නැතුව නැති වෙනකම්. ඒ වගේම රූපේහි ස්වභාවය තමයි ඒ ධර්මයක් හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන ගතිය. එතකොට මේ විදිහට මේ ධර්ම දෙකේම ස්වභාවය හටගෙන නැති වෙන බව නම් ඒක පුද්ගලයෙකුගේ පැවැත්මක් වෙන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. මෙන්න මේ පිළිබඳව දැන් අපි අපේ මනසපත් කරගන්නකොට අපිට පුළුවන් ක්‍රමානුකූලව අර ධාතු සංඥාව වඩන තැන ඉඳලා දෙතිස් කුණප කොට්ටාසය මහාතිපද උපම සූත්‍රයේදී දැක්වෙන්නේ මේ ශරීරය අසුරු කරගත්ත කොටස් ටික පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතුන්ට සංග්‍රහ කරලා දක්වන්නේ. අන්න ඒ විදිහට හෝ පවත්වන මානසිකාරය තුළ අපිට භාවනාව ගැන කතා කරනකොට ඒක කතා කරන්න පුළුවන් වඩා දීර්ඝව. ඒකට ඒ විදිහට පවත්වන මානසිකාරය තුළ හෝ මේ කය අසුරු කරගත්ත සහ බාහිර පවතින පඨවි ධාතුව ආපෝ තේජෝ වායෝ ධාතුව පිළිබඳව එක සමාන සිතක් පැතිරවීම තුළ අපිට මේකේ තියෙන පුද්ගල සංඥාව යටපත් කරන්න පුළුවන්කම තියෙනවා. මොකද මේක අපි සංඥාවකින් තමයි මේ විදිහට ප්‍රපංච සංඥාවකින් තමයි අල්ලගෙන තියෙන්නේ. කියන්නේ විඥාණයෙන් තමයි මේක මම කියලා අල්ලගෙන තියෙන්නේ. ඒක වෙනස් වුණොත් මේක ඔක්කොම ඉවරයි. මම කියන්නේ හදිස්සියේ අපි මැරිලා මේ කය අසුරු කරගෙනම කෙනෙක් පණුවෙක් කියලා ඉපදුණා කියලා හිතන්නකෝ. දැන් යාට පටවි ධාතුව හැටියට හම්බෙන මේ කය පටවි ධාතුවයට මම හැටියට හිතෙන්නේ එතන තියෙන රූප ටික මිසක දැන් යාට මේ කය කියන එක වෙන දෙයක් නෙනේ. ඒක වෙන දෙයක්. ඔගොල්ලෝ කෙනෙක් මැරිලා ආපහු තව තැනක ඉපදිලා ආපහු මේ කය බලන්න යාට අවස්ථාවක් හම්බුනොත් ලොකු වෙනකන් ඉඳලා මේක සංරක්ෂණය කරලා තිබ්බහම එයා ඇවිල්ලා මේක බලනකොට එයාට දැන් මේ පඨවි ආපෝ තේජෝ වායෝ තියෙනවා නම් එයාට ඒකත් මගේ කියලා හිතෙනවා. මම කියලා හිතෙන්නේ නැහනේ. එහෙනම් ඒ ස්වභාවයම නෙමෙයිද දැන් මේ තියෙන්නේ? ඒ ස්වභාවයම තමයි මොකකින්ද අපි පරිග්‍රහණය කරගෙන අල්ලගෙන තියෙන්නේ. විඥාණයෙන් අල්ලගෙන තියෙන්නේ. එතකොට ආත්ම සංඥාව කියන එක ගොඩනගලා තියෙන මොකකින්ද? විඥාණයෙන් තමයි මේක ගොඩනගලා තියෙන්නේ. විඥාණය ඇති කරගන්න මේ සංඥාව අපි රූපේ පැත්තට දානකොට ධාතුව පැත්තේ දකිනකොට අපිට හම්බෙනවා ඒක පුද්ගලයෙක් විදියට. මනසේ ස්වභාවය තමයි හටගෙන නැති වෙන ගතිය. මනස හැම වෙලාවකදීම හටගෙන නැති වෙන එකෙන් අරමුණක් ගන්නවා. මනෝපටිච්ච ධම්මේච උප්පජ්ජති මනෝවිඤ්ඤාණං කියන තැනකදී මනසත්
අරමුණකුත් නිසා ධම්මාරම්මණයකුත් නිසා මනෝවිඤ්ඤාණය උපදිනවා. එතකොට ඒ ටික නැති වෙනකොට ඒ ධර්ම ටික නැති වෙලා යනවා. කලින් ඇති වෙච්ච විඤ්ඤාණයක් නැවත කවදාවත් උපදින්න විදිහක් ඇත්තේ නැහැ. එතකොට උපදින්න විදිහක් නැතුව තියෙනකොට අපි හැම වෙලාවකදී මේ වුණාට කලින් හිතපු දේවල් පිළිබඳව හිතනවානේ. අපි කලින් හිතපු දේවල් හිතනවද නැතිනම් කලින් හිතපු දේවල් කියලා අලුතෙන් හේතු ටික හදලා හිතනවද? අලුතෙන් හේතු ටික හදනවා. ඒක කලින් තිබුණ දේ කියලා අපි හැම වෙලාවකදීම මනසින් ඒ පිළිබඳව රැවටෙන එක තමයි කරන්නේ. ඒ තුළ තමයි අපි දිගින් දිගටම පවතින දෙයක් පිළිබඳව කල්පනා කරන්නේ, හිතන දෙයක් පිළිබඳව. දැන් ඕක ගැන කතා කරනකොට අපිට සාකච්ඡා කරන්න පුළුවන්. උදේ කාලේදී අර මහත්මයෙක් ප්‍රශ්නයකුත් යොමු කළා. ඒකට අපි මතක තියනවා කියන්නේ මොකක්ද කියන එක ගැන. ඒ කියන්නේ අපිට දැන් මතකයේ තියෙනවානේ. ඒකට මතකය කියන්නේ මොකක්ද කියන එක. අද අපිට මතකය කියන එක වෙන් කරන්න බැරි මට්ටමට ආශ්‍රවත් එක්ක එකතු වෙලා තියෙනවා. අද මතකය කියන එක අපේ මට්ටමේදී ආශ්‍රව කියන ධර්මයන් එක්ක එකතු වෙච්ච තැනක තමයි අපිට තියෙන්නේ. මොකද ඒක සම්පූර්ණම කාමාශ්‍රව, භවශ්‍රව, දිට්ඨාශ්‍රව, අවිජ්ජාශ්‍රව කියන එකත් එක්ක වෙන් කරන්න අමාරුයි. ඒ කියන්නේ දැන් ඇහැට රූපයක් පේන තැනක අර පොදු මනස කියලා අපි කියවනේ නේ. පොදු මනසින් තමයි දැනගන්නේ. එහෙම දැනගන්න තැනක මනසිනුයි ඒක මේ කෝප්පයක් දෙයක් හැටියට සීමා කරගන්නේ කියලා. අපි එහෙම කතා කරන තැනක වුණාට අපිට පේන්නෙම කෝප්ප, පීරිසි, මේස, පුටු මිනිස්සුනේ නේ. පේනවා කියන තැනමයි. දකින්න එක වෙනම දෙයක් වෙනකොට අපි මනසින් ඔසවලා ගන්න දැනගන්න දේ වෙනමම දෙයක්. එතකොට මේ දෙකම එක තැනක එක විදිහකට වෙනවා වගේ තමයි අපේ මනස අවිද්‍යාව පැත්ත වැඩිකම නිසා ප්‍රකට කරලා දෙන්නේ. මනසෙත් තියෙන ගතියම තමයි මනසෙත් සිද්ධ කරන්නේ මොකද්ද? අර ඒ දෙයමයි කියලා අපිට මතක් කරගත්ත දේ මතක් කරනකොට කියලා අපිට ඒක ආශ්‍රවයන් එක්කම තමයි අද ගෙනල්ලා දීලා තියෙන්නේ. යම් අරමුණක් සිහි කරනකොටම ඒක ආශ්‍රවයන් එක්කම, ඒ කියන්නේ මනසින් අරමුණක් දැනගන්නවා. දැනගන්නේ අරමුණ කියන තැනම තමයි දැනගන්නේ. එතන නුවණ හෝ මෝඩකම අවිද්‍යාව හෝ නැහැ. එහෙම ටිකක් හටගෙන නිරුද්ධ වෙනකොට ආපහු ඒ නිරුද්ධ වෙච්ච එක අරමුණු කරගෙන කල්පනා කරනවා. අර කලින් හිතපු එක ආයෙ හිතුවා කියලා. එතකොට අපිට හිතට කලින් හිතන ඒවා හිතෙනවා කියලා දැනෙන එකම කර්ම සහගත මට්ටම. අපි ඒක ඇති කරගන්නෙම වැරදි තැනක තමයි ඇති කරගන්නේ. එතකොට මේ මතකය කියලා ඒක අපිට කොහෙවත් තියෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක මේ කය අසුරු කරගෙන මොලේ කොහේ හරි තියනවා එහෙම නෙමෙයි. මොලේ කොහේ හරි තැම්පත් වෙලා එහෙම ඒක තියනවා එහෙම නෙමෙයි. ඇයි මොලේ තියන නෙමෙයි කියන්නේ? මොලේ කියලා කියන්නේ මේ විඥානයේ විසින් සකස් කරගත්ත තවත් හදපු රූපයක් විතරනේ. විඥානේ කය අසුරු කරගෙන ඉන්නකොට පවතිනකොට ඒ රූපය අසුරු කරගත්තට පස්සේ විඥාණයට අනුරූපීව සකස් වෙන දෙයක් තමයි ඒ කොටස. එතකොට ඒක හිතේ පැවැත්මට උපකාර වෙන්න පුළුවන්. රූපය අසුරු කරගෙන සිත පවතිනකොට සිතේ පැවැත්මට ඒක උපකාර වෙන්නේ නැහැ කියලා කියන්නේ නැහැ. විඥානපච්චය නාම රූපං සහ නාම රූපපච්චය විඥානං කියන දෙපැත්තම අඤ්ඤමඤ්ඤව එකිනෙකාට උපකාර කරනවා. ඒ නිසා ඔයගොල්ලෝගේ කයට බෙහෙත් දීලා ඒක මනසට බලපෑමක් ඇති වෙන තැනටපත් කරන්නත් පුළුවන්. එතකොට ඒක කය වෙනස් වෙනකොට ඒක ඇසුරු කරගෙන තියෙන මනස වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මනසට බෙහෙත් දීලා කය සුවපත් කරන්න පුළුවන්. මනසට බෙහෙත් දීලා කය සුවපත් කරන්න පුළුවන්. කයට බෙහෙත් දීලා මනස වෙනස් කරන්න පුළුවන් කමකුත් තියෙනවා. ඉතින් කෙසේ වෙතත් මෙන්න මේක එකිනෙකාට ප්‍රත්‍ය වෙන එක එහෙම ප්‍රත්‍යවීමක් නැහැ කියනවා නෙමෙයි. හැබැයි මතකය කියන තැනට අපිට මේ රූපේ උපකාර වෙන්න පුළුවන්. කය කියන එක වස්තුවක්. ඒක උපකාර වෙන දෙයක්. ඒක නැහැ නෙමෙයි. හැබැයි මතකය කියන තැනට ওই රූපේම අවශ්‍ය නැහැ. අද මනසේ හැකියාව කයේ හැකියාවට සීමා වෙලා තියෙනවා. අපි මනසේ හැකියාව කයේ හැකියාවට සීමා වෙලා. ඒ නිසා ඔයගොල්ලන්ට සිහි කරන්න පුළුවන්කම තියෙන්නේ ඔයගොල්ලෝ මේ ජීවිතය තුළ දැකපු අහපු විඳපු දැනගත් අරමුණු විතරයි. යම් වෙලාවක ඔයගොල්ලෝ මේ කයේ සීමාව ඉක්මවා ගියොත් එහෙම කය මට්ටමේ මිදුනොත් පංචේන්ද්‍රිය මට්ටමේ මිදුනොත් යම් වෙලාවක ඔයගොල්ලන්ට සිහි කරන්න පුළුවන්කම තියෙනවා. ඕනේ නම් අනන්ත සසරේ ඕනතරම් කාලයක් කරපු ඒවා ඔයගොල්ලන්ට සිහි කරන්න පුළුවන්. ඒකට අනුව ඔයගොල්ලන්ට තප්පරෙත් අතීතේ කල්පෙත් අතීතේනේ. ඒ දෙක අතර වඩා දීර්ඝ කෝකද කියලා ඇහුවොත් ඒක අතර කිසිම දීර්ඝයක් නැහැ. දෙකම අතීතේ තමයි. දෙකම නිරුද්ධ වෙච්ච දෙයක්. ඒක අතර වෙනසක් ඇත්තේ නැහැ.
ඒ වගේම තමයි අපිට මේ කය සම්පූර්ණම අතහැරුණාම ඒ අතීත නිමිති උනත් ඇසුරු වෙන්න, කර්ම නිමිති උනත් ඇසුරු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ප්‍රතිසන්දි ගත්තට පස්සේ මේක ගොඩක් වෙලාවට අපිට දකින්න පුළුවන්කම තියෙනවා. ඔය තරුණ වයසෙන් වගේ ගොඩක් අය නැති වුනහම, කියන්නේ වයසට ගියාම මේ චිත්ත පරම්පරාවත් වයසට යනවනේ. හිතත් වයසට යනවා. ඒක නැතු නෙමෙයි. දැන් ඒ කියන්නේ හරියට දුන්නකට ඊතලයක් දාලා ඊතලේ ඇදලා අතහැරියොත් මොකද වෙන්නේ? මේ ඊතලේ දුරක් ගිහිල්ලා වැටෙනවානේ. වැටෙනකොට මේක කෙලින්ම ගිහිල්ලා වැටෙනවද? එහෙම නැත්නම් මෙහෙම ගිහිල්ලා ක්‍රමානුකූලව පතිත වෙනවද? ක්‍රමානුකූලවනේ පතිත වෙන්නේ නේ. අන්න ඒ වගේ තමයි යම් හිතකින් ප්‍රතිසන්දි ගත්තා නම් ප්‍රතිසන්දි ගත්ත හිත හා සමාන ඒ බඳු චිත්ත පරම්පරාවක් හට ගන්නවා. එක හිතක් හටගෙන නිරුද්ධ වෙනවා. ආයේ වගේ සිතක් උපදිනවා. ආයේ ඒ හිත නිරුද්ධ වෙනවා. ඔය විදිහට උපතේ ඉඳලා මැරෙනකම්ම යම් චිත්ත පරම්පරාවක් උපදිනවා, නිරුද්ධ වෙනවා, උපදිනවා, නිරුද්ධ වෙනවා. ඔක තියෙනවා. ඒක හරියට ප්‍රතිසන්දි ගත්ත හිත හා සමානමයි. චුතිය දක්වාම ඔක උපදිනවා. එතකොට අපි කියනවා ජීවත් වෙනවා කියලා. ඔගොල්ලෝ උපදිනකොටම තීරණය වෙලා ඉවරයි. ওই රූපය අසුරු කරගෙන ඔගොල්ලෝ කොච්චර කාලයක් සිත් උපදිනවද කියන එක. එතකොට ওই ඊතලේ නතර වෙන්න තියෙන හේතු සම්පූර්ණම එක හේතුවක් විතරක් නෙමෙයිනේ. ඔක අතරමැද මොකක් හරි තිබුණොත්, ගහක් ආවොත්, මොකක් හරි සතෙක් ගියොත්, මොන හරි දෙයක් ආවොත් ওই ඊතලේ නතර වෙන්න පුළුවන්. ඒ වගේ මේක ඇසුරු කරගෙන ඔයගොල්ලන්ට ජීවත් වෙන්න අවුරුදු 100කට හේතු තියෙන්න පුළුවන්. ඉඩ අරගෙන අවිල්ලා තියෙන්න පුළුවන්. හැබැයි සුනාමියක් ආවොත් ඔයගොල්ලෝ මැරෙන්න පුළුවන්. ලෙඩක් හැදුනොත් ඔයගොල්ලෝ මැරෙන්න පුළුවන්. අර ඊතලේ මගින් අතර වෙන්න ඉඩකඩ තියෙන එකකින්ද එකම හේතුව මේ කර්මයෙන් ගෙන ආයුෂය කියන එක නෙමෙයි. හැබැයි කර්මයෙන් ගෙන ආයුෂයක් තියෙනවා නැතුව නෙමෙයි. ඒ ටික තියෙනකොටම ඍතුව වෙනස් වීම නිසා ඇති වෙච්ච දෙයකින් මැරෙන්න පුළුවන්. එතකොට අන්න එහෙම දෙයකින් මගින් නතර වුණොත්, ඒ කියන්නේ අර මෙහෙම ගිහිල්ලා පාත් වෙන මට්ටමේදී නෙමෙයි. වයසට යනකොට මොකද වෙන්නේ? වයසට යනකොට වෙන දේ තමයි අර උපදින කර්ම සිත, අර ප්‍රතිසන්දිගත සමාන සිත හා සිතක් උපදිනකොට ඒ හිතේ ඇති කරන ප්‍රත්‍ය ශක්තිය දුර්වලයි. එතකොට මොකද වෙන්නේ? ටික ටික දුර්වල වෙන්න මොකද වෙන්නේ? ඒකෙන් උපදවන රූපාදී දේවල් උපදවන එක දුර්වල වෙනවා. ඒ සිතෙන් උපදවන රූප උපදවන එක දුර්වල වෙනවා. ඔන්න එතකොට ප්‍රසාද රූප වෙනස් වෙනවානේ. ඇස් පේන්නේ නැහැ කියන අපි කන් ඇහෙන්නේ නැහැ කියන. එතකොට ඔන්න ප්‍රශ්න ඇති වෙන්න පටන් ගන්න තැනක් එනවා. එතකොට ඔහොම ගිහිල්ලා ටික ටික නැති වෙන එක නෙමෙයි. ඔක මැදදී තරුණ වයසකදී එකපාර නතර වුණොත් මොකද කරන්නේ? මේක තව යන්න වේගවත් බව තියෙනවා. තියෙදි තමයි නතර වෙන්නේ. අන්න ඒ වගේ අවස්ථාවලදී දැන් එයාගේ මනස බොහොම ප්‍රකෘතිමත් ශක්තිමත් මට්ටමකදී තමයි නතර වෙන්නේ, මැරෙන්නේ. අන්න එහෙම තැනක් වුණාම ඒ වගේ අය පුනරුත්පත්ති කියන්න පුළුවන්. ගොඩක් වෙලාවට තරුණ වයසේ මැරුණ අය තමයි වැඩිපුරම තමන්ගේ පෙර ජීවිතයේ පිළිබඳව කතා කරපු අය කතා කරලා තියෙන්නේ. ඒකට හේතුව තමයි අර ඒ හිත කර්මන්නේ මට්ටමකදී ඒක මරණයටපත් වීම කියන දේ. එතකොට දැන් ඔය මතකයේ ඔක්කොම මොලේ තිබ්බනම් කවදාවත් එහෙම සිද්ධියක් සම්භව වෙන්නේ නැහැ. ගැන පරීක්ෂණ කෙරලක් තියෙනවනේ. එතකොට ඒක මතකයේ කියන එක මොලේට අයිති දෙයක් වුණොත් එහෙනම් අර මොලේ මෙතෙන්ටත් එන්න වෙනවා. ඒක මොලේට අයිති දෙයක් නෙමෙයි මතකයේ තෙන්ට එනවා කියන එක. එහෙනම් ඕක කොහේ හරි තැම්පත් වෙලා තියනවද? ඒක කොහෙවත් තැම්පත් වෙලා තියනවා නෙමෙයි. ඒ ධර්මයක් හටගෙන නැති වෙනවා. නැති වුණාට පස්සේ ස්වභාවය තමයි මානසිකාරය කියන ධර්මයේ ස්වභාවය තමයි ඒක මෙනෙහි කරන්න පුළුවන්කම. මෙනෙහි කරන්න ඒ දේ තියෙන්න ඕනේ නැහැ. මෙනෙහි කරන්න ඒ දේ තියෙන්න ඕනේ නැහැ. Tamanට මෙනෙහි කිරීම සඳහා ඒක නැති වුණත් ඒ ධර්මයේ මෙනෙහි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ හේතු ටික නැති වුණත් ඒ ධර්මයේ මෙනෙහි කරන්න පුළුවන්කම තියෙනවා. ඒක පවතීමේ කිසිම අවශ්‍යතාවයක් නැත්තේ නෑ. ඒක තමයි මානසිකාරය කියන ධර්මයේ ස්වභාවය. ඒක මානසිකාරය කියන ලක්ෂණයේ ස්වභාවය තමයි ඒක. හැබැයි අපිට මේ මානසිකාරය කියන එක ආශ්‍රව ටිකත් එක්ක එකතු වෙලා තියෙනවා. ආශ්‍රව ටිකත් එක්ක අද එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි මේක ගැන මානසිකාරය කරන්නේම මොකෙන්ද? ආශ්‍රව ටිකෙන්. ඒ නිසා තමයි අපිට කාමාශ්‍රව, භවආශ්‍රව, ditthාශ්‍රව, අවිජ්ජාශ්‍රව විදිහටම මේ දේවල් ඇසුරු වෙන ගතිය තියෙනවා. එතකොට මෙන්න මේ ඇසුරු කිරීම කියන එක මානසිකාරයේ මනස පවත්වනවා කියන එක නිසා, يعني විඥානයේ තියෙන මේ ගතිය නිසා කෙනෙකුට ඇති වෙනව මොකක් කියලාද? පඨවි ධාතුව නිස්සෘත කරගෙන, සතර ධාතුව නිස්සෘත කරගෙන හෝ මම ඉන්නවා කියන.
මේ කය කෙනෙකුට හිතෙන්නේ නැහැ මම කියලා. මේ රූපේ මම කියලා හිතෙන්නේ ඒක ධාතු මාත්‍රයක් විතරයි කියලා කෙනෙක් පිළිගන්නවා. හැබැයි අර සූක්ෂම වුණ මනස අර හටගෙන නිරුද්ධ වුණාම ඒක මානසිකාරයේහි ලක්ෂණයට අතීත ධර්මයන් අරමුණු කරන්න පුළුවන් කියන ගතියක් තියෙනවානේ. ඒක තමයි ආරම්මණය කියන ධර්මයේහි ස්වභාවය, ආරම්මන ප්‍රත්‍යතාවය. ඒක අරමුණු කරන්න පුළුවන් අපිට. එතකොට ඒ ධර්මය අරමුණු කරනකොට පේනවා. හැබැයි ඒක තියෙන්න පුළුවන් කමක් නැත්තේ නෑනේ. ඒ වෙලාවට උපදිනවනේ. හරියට ෆ්‍රිජ් එකේ ලයිට් එක වගේනේ. ඔයගොල්ලන්ට මතක දැන් එළියේ තියෙන ෆ්‍රිජ් එකක් නේ. ඒක එළියේ තියෙන ඔයගොල්ලෝ දොර අරිනකොට පත් වෙනවා, දොර වහනකොට නිවෙනවා. ඒ වුණාට අපි හැමදාම මතක තියෙන්නේ ෆ්‍රිජ් එක එළියේ තියෙනවා වගේනේ. ඒකට ඒ වගේ එක හැම වෙලාවකදීම වෙන දේ තමයි අරමුණු කරනකොට ඒක පේනවා. හැබැයි ඒක නැති වෙනකොට අරමුණු කරන්නේ නැති වෙනකොට එහෙම දෙයක් තියනවා කියන්න පුළුවන් කමක් නැත්තේ. නෑ ඒක තමයි එතන තියෙන ස්වභාවය. ඒක ඇති කරන්නේ මානසිකාරය කියන ගතියෙන්. එතකොට මේ මානසිකාරය කියන ධර්මයේ ස්වභාවය අපිට අද ආශ්‍රව තුලින් තමයි ප්‍රකට වෙලා තියෙන්නේ. ආශ්‍රව නැතුව ඒ මානසිකාරය විතරක් පවතින්න පුළුවන්. හැබැයි ඒක විතරක් තියනවා කියන තැන අපිට අපේ මට්ටමේදී අද ප්‍රකට වෙන්නේ නැතුව අපිට ප්‍රකට වෙන්නේ මොකද්ද? ආශ්‍රවයන්ගේ ගතිය නිසා. අන්න ඒ ගතිය නිසා මොකද වෙන්නේ? විඥාණය කියන දේ අපිට හම්බෙනවා. ධාතුව ඇසුරු කරගෙන හෝ විඥාණය පවතිනවා කියලා. සතර ධාතුව ඇසුරු කරගෙන හෝ විඥාණය කියලා යමක් පවතිනවා කියලා හැඟීමක් අදහසක් ඇති වෙනවා. එතකොට එක්ක ආත්ම සංඥාව සතර ධාතුව තුල යෙදෙනවා. එක්ක ආත්ම සංඥාව විඥානය ඇසුරු කරගෙන හෝ යෙදෙනවා. සතර ධාතු නෙවෙයි පස් ධාතු පිළිබඳව හෝ යෙදෙනවා. විඥානයේ තුල හෝ යෙදෙනවා. මේ ටිකෙන් එකක් ඇසුරු කරගෙන හෝ මේක පවතිනවා. එතකොට මේක ධාතුවක් කියන එක පිළිබඳව ධාතු ස්වභාවය දැනගත්තොත් ඔය කර්ම විඥානයේ අත්දැකීම ඔය ධාතු 6ට දාන්න නැති වුණොත් එයා දන්නවනම් රූප ධර්මයන්ගේ ඒ මොහොතේ හටගෙන නිරුද්ධ වෙන ස්වභාවය. එයා දන්නවනම් විඥානයේහි ඒ මොහොතේ හටගෙන නිරුද්ධ වෙන ස්වභාවය. එයාට කිසිම විදිහකින් හම්බ වෙන්නේ නැහැ. කිසිම දෙයක් පුද්ගලයෙක් සත්වයක් හැටියට ඇසුරු කරන්න හම්බ වෙන්නේ නැහැ. එයාට පේනවා හේතු නිසා හටගත්ත ධර්මය හේතු නැතිවීමෙන් නිරුද්ධ වෙන ස්වභාවය එයාට දකින්න පුළුවන්කම තියෙනවා. අන්න ඒ බඳු ලක්ෂණයකට තමන්ගේ හිත ඇති කර ගැනීම නිසා මුළු ලෝකෙම ධාතුවක පැවැත්මක් කියලා විඥානයේහි අත්දැකීම ධාතුව තුළ දකිනවා කියන මනස එයාට පවතින්නේ නැති නිසා අන්න එයාගේ මනස ආශ්‍රවයන්ගෙන් මිදෙනවා. දැන් විඥානයේ පඨවි ධාතුව ඇසුරු කරන්නේ ආපෝ තේජෝ වායෝ ධාතුන් ඇසුරු කරන්නේ ආකාශ ධාතුව ඇසුරු කරන්නේ විඥානයේ ධාතුවෙන් මිදිලා. විඥානයෙන් මිදිලා. විඥානයේ අත්දැකීම තුලිනුත් මිදිලා එයාට මේ එකකවත් ආත්ම පුද්ගල සංඥාවන් උපදින්නේ නැහැ. එතකොට මොකද්ද වෙන්නේ? උපය උපාදාන ඇති කරගන්න, තණ්හාව ඇති කරගන්න, දිට්ඨිය ඇති කරගන්න දෙයක් පනවන්න බැරි තැනකටපත් වෙලා. දෙයක් තිබුණොත් තමයි අපි ඒක පිළිබඳව තණ්හා උපාදාන ඇසුරු කරන්නේ. හැබැයි අපිට දැන් දෙයක් නැත්තම් අඩුම තරමේ පටවි ධාතුව කියලා හෝ යමක් නැත්තම් හම්බ වෙන්නේ නැත්තම්. ඒ කියන්නේ දැන් නිවන ගැන කියනකොට කියන්නේ යම් තැනක පටවි ආපෝ තේජෝ වායෝ කියන ධාතුන්ගේ පැවැත්ම නැත්තම් කියලා. ඇයි ධාතුන්ගේ පැවැත්ම නැත්තේ? රහතන් වහන්සේ කියන තැනක මේ කය නැහැ කියන එකද? නැහැ. උන්වහන්සේගේ විඥානය මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු ඇසුරු කරගෙන පවතින්නේ නැහැ කියන එක. ඒ කියන්නේ විඥානය කියන එකදී මේ විඥාණයට මේ ධාතු නිස්ෘත කරගන්න පුළුවන් කමක් නැත්තේ නේ. ධාතුව කියන එක පිළිබඳව නොපිහිටි මනසකින් වාසය කරනවා. ඒ පිළිබඳව බාහිර පවතින බවට පිහිටුවොත් ඒක විඳින පුද්ගලයා හම්බ වෙනවා, රහත් බවක් එතන නැති වෙනවා. හැබැයි උන්වහන්සේ ධාතුව පිළිබඳව කිසිවක් උපාදාන වශයෙන් ගන්නෙ නැතුව මිදුන නිසා තමයි උන්වහන්සේට ධාතුවේ පැවැත්මක් හම්බ වෙන්නේ නැත්තේ. මේ කතා කරන්නේ රහතන් වහන්සේ සතුව තිබෙන ඥාන දර්ශනයේ ස්වභාවය පිළිබඳව මිසක රහතන් වහන්සේ නම් වූ පුද්ගලයෙක් පිළිබඳව නෙමෙයි. රහතන් වහන්සේ කියන පුද්ගලයෙක් කියන තැනින් මේක ගන්න එපා. මේක ගන්න ඒ ඥාන දර්ශනයේ පැත්ත. රහතන් වහන්සේට යම් නුවණක් තියෙනවා නම් ඒ නුවණ පිළිබඳව තමයි මේ කතා කරන්නේ. ඒ නුවණ මේ සතර ධාතු ඇසුරු කරගන්නේ, පස් ධාතු ඇසුරු කරගන්නේ නැහැ. ඒ නුවණ විඥාන ධාතු ඇසුරු කරගන්නේ නැහැ. මේ ධාතු හයෙන්ම මිදිලා තියෙනවා. අන්න ඒ විදිහට තමයි මේ ධාතු හය පිළිබඳව කිසිවක් උපාදාන වශයෙන් ගන්නෙ නැතුව මිදුනේ කියලා උන්වහන්සේට ප්‍රකාශ කරන්න පුළුවන්කම තියෙනවා.
අන්න එතකොට එහෙම උත්තර දුන්නාම එකත් හොඳයි කියලා සාදු කියලා එකත් අනුමෝදන් වෙලා ආපහු මොකද කියන්නේ තව මත්තේහි තව ප්‍රශ්නයක් අහන්න කියනවා උත්තරින් පඤ්ඤෝ පුච්චිතබ්බෝ නැවත ප්‍රශ්නයක් විමසිය යුතුයි. එතකොට චකෝ පනිමානි ආවුස්සෝ අජ්ජත්තික බාහිරානි ආයතනානි. එවත්නි ආධ්‍යාත්මික ආයතන 6ක් සහ බාහිර ආයතන 6ක් තියෙනවා. දැන් ඉස්සෙල්ලා ධාතු විදිහට අහලා දැන් අහන්නේ මොන විදිහටද? ආයතන විදිහට. ආධ්‍යාත්මික සහ බාහිර ආයතන 6ක් තියෙනවා. එතකොට මොනවාද? චක්කුංච රූපාච. ඇහැ තියෙනවා, රූප තියෙනවා, කන තියෙනවා, ශබ්ද තියෙනවා, නාසය, ගන්ධ, දිව, රස, කය, පොට්ටබ්බ, මනස, අරමුණු. මේ ධාතු 6ක් තියෙනවා. මෙන්න මේ ධාතු 6 පිළිබඳව කතං ඥානතෝ පනායස්මතෝ කතං පස්සතෝ ඉමේසු චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු අනුපාදාය ආසවෙහි චිත්තං විමුක්තಂತಿ. මෙන්න මේ ආයතන 12 පිළිබඳව ඔබ වහන්සේ කොහොම දකිනකොටද ඔබ වහන්සේගේ සිත ආශ්‍රවයන් කෙරෙන් මිදුනේ කියලා අහන්න කියලා කියනවා. එතකොට යම් කිසි කෙනෙක් මනස ආයතනයන් කෙරෙන් මුදවගත්ත කෙනෙක් නම් එයාට මේකට මේ විදිහට උත්තර දෙන්න පුළුවන්කම තියෙනවා. චක්කුස්මින් ආවසෝ රූපේ චක්කු විඥානේ චක්කු විඤ්ඤාතබ්බේසු ධම්මේසු යෝ ඡන්தோ යෝ රාගෝ යා නන්දි යා තණ්හා යේච උපයුපාදානා චේතසෝ අදිඨානා බිනිවේසානුසය තේ සංඛයා විරාගා නිරෝධා. එතකොට යම් ඇහැක් තියෙනවා නම් යම් රූපයක් තියෙනවා නම් එතකොට මේ ඇහැ රූප කියන ධර්මයන් පිළිබඳව සහ චක්කු විඥානය කියන ධර්මයෙන් පිළිබඳවත් චක්කු විඤ්ඤාතබ්බේසු ධම්මේසු චක්කු විඥාණයෙන් දත යුතු ඒ අනිකුත් ඇසුරු වන සියලු ධර්මයන් පිළිබඳවත් යම්කිසි ආකාරයක උපයෝපාදාන චේතස අදිඨානා බිනිවේසානුසයක් තියෙනවා නම් අන්න ඒකෙන් මිදෙනවා කියලා. ඒ කියන්නේ අපි ඇහැට රූපයක් ගැටෙනවා. ඇහැට රූපයක් පතිත වෙනවා. ඉතින් ආයතන පරයය අපි ගොඩක් වෙලාවට කතා කරන දෙයක් නිසා මම හිතනවා ඔයගොල්ලන්ට හොඳට දන්නව ඇති කියලා 아무තෙන් කියන්න ඕනේ නැතුව ඇති. මොකද ගොඩක් කරුණු පැහැදිලි කරන්නේ ආයතන පැත්තෙන් නිසා. එතකොට ඇහැ රූප චක්කු විඥාන කියලා කියනකොට ඇහැ කියලා කියන්නේ චක්ඛායතනය, රූපය කියලා කියන්නේ රූපායතනය, චක්කු විඥානය කියලා කියන්නේ මනස. හැබැයි ඒක මනස කියන තැනින් ගන්නෙ නැතුව මේ රූප පිළිබඳව කතා කරනකොට මේ චක්කු විඥානය පිළිබඳවත් ගන්නවා. ආයතනය ගැන කතා කරනකොට චක්කු විඥානය පිළිබඳවත් ගන්නවා. ඇයි ඒක චක්කු විඥානය ගන්නෙ? විඥානේ නැතුව ආයතනේ පවතින නැති නිසා. ඒ කියන්නේ දැන් ඇහැ උපදින්න පුළුවන්. ඇහැ උපදුනාට එතන සිතක් උපදින්න නැති වුණොත් රූපය දකින්නවා කියන දේ කරන්න බෑ. රූපේ තියෙන්න පුළුවන් ඇහැ නැති වුණොත් ඒත් මේක උපදිනවා කියන එක කරන්න බෑ. මේ තුන් දෙනෙක් අනිවාර්යෙන් මේ තුන් දෙනා එකතු වෙන්න ඕනේ ආයතනය කියන දේ පනවන්න. ඒ නිසා බුදුරජාණන් වහන්සේ චක්ඛායතන රූපේ මොකද්ද කියන එක විග්‍රහ කරන්න යනකොට බුදුරජාණන් වහන්සේ විග්‍රහ කරන්නේ කොහොමද ඒක? ඒක විග්‍රහ කරන්නේ යම් මොහොතක ඇහැට රූපයක් ගැටෙනවා නම් ඇහෙන් රූපයක් දකිනවා නම් අන්නේ ඇහෙන් රූපයක් දකින වෙලාවේදී තමයි ඇහැ කියන එක පනවන්නේ. එතකොට යම් වෙලාවක ඇහැට රූපයක් ගැටෙනවා නම් එතන චක්කු විඥානයේ උපදිනවා නම් අන්න ඒ වෙලාවේ තමයි ඇහැ කියන්නේ. මේ විදිහට එකින් එකට කරුණු පැහැදිලි කරනවා. කොයි වෙලාවකවත් ඇහැ කියලා වෙනමම තියෙන රූපයක් ගැන දේශනා කරන්නේ නැහැ. විශේෂම දේ තමයි රූපය කියලාවත් එළියේ තියෙන රූපයක් ගැන දේශනා කරන්නේ නැහැ. දැන් හිතන්නකෝ අපිට හිතෙනවානේ මේ ශාලාවෙන් එළිය අපි ඔයගොල්ලෝ කැම ගත්ත තැන දැන් තියනවා කියලා හිතනවානේ. නේ? ඇත්තටම කැම ගත්ත තැන තියනවද? අපි රූපේ පැත්තෙන් කතා කළාම අපි රූපායතනය කියන එක අපි කොච්චර දුරට මනස ස්ථාවර කරනවද කියනවා නම් අපි හිතනවා එහෙම දෙයක් එහෙ තියනවනේ උනාට කියලා තැනක් නේ. කොච්චර ඕක කිව්වත් ඕක කියනවම තමයි නෑ එහෙ තියනවනේ අපි ගියාට පස්සේ හරි පේන්නේ එහෙ තියෙන එකනේ කියලා අපි මේ පැත්තට මනස නැඹුරු කරනවම තමයි. අපි දකින්න නැති වෙලාවට ඒක දැක්කේ නැතත් එතෙන්ට නොගියත් ඒක තියනවා කියන අදහස අපේ මනස තුල තියෙනවා. හැබැයි රූපායතනය අපිට දකින්න පුළුවන් දේ රූපායතනයනේ. බුදුරජාණන් වහන්සේ රූපායතනය දේශනා කරන්නේ කොහොමද? රූපායතනය දේශනා කරන්නේ හැම වෙලාවකදීම ඒක ඇහැට යම් මොහොතක වර්ණ සටහන වර්ණ රූපයක් ගැටෙනවා නම් ඒ වෙලාවේ තමයි ඇහැ රූපායතනේ. ඒ වෙලාවේදී චක්කු විඥානය උපදිනවා නම් ඒක තමයි රූපායතනේ. මේ ඇහැටයි රූපෙටයි මේ දෙකටම එක සමානව කියන්නේ.
ඇයි මේ කරුණ තාම වැදගත් කරුණක්. මේක මේ ධර්මයේ කතා කරන්නේ තමන්ගෙන් පරිබාහිරව ලෝකය පිළිබඳව කරන විවරණයක් හැටියට නෙමෙයි. මේ ධර්මයේ විවරණය කරන්නේ මේක මේ තමන් කියන තැන තමන්ට ලෝකේ හම්බෙන පැත්ත ගැන. තමන් ඉන්නකොට ලෝකය ගැන විවරණය කරන්න ලෝකේ රූප ධර්ම ගැන වෙන් කරලා දක්වන්න බුදුරජාණන් වහන්සේට අවශ්‍ය වෙන්නේ නැහැ ඒක. අවශ්‍ය වෙන්නේ තමන් කියන තැන අපි ලෝකය හදාගන්නේ කොහොමද කියන එක. ඒ ලෝකේ තමයි අපි නිරුද්ධ කරන්න ඕනේ. එහෙම නැත්නම් අපිට ලෝකේ කොච්චර රූප තිබ්බ හෝ තිබ්බේ නැතුව හෝ ඒක පිළිබඳව අපිට අදාළත්වයක් නැති දෙයක්. ඒක රූප තියනවා කියන එක හෝ රූප නැහැ කියන එක හෝ නිවනට අදාළ වෙන දෙයක් නෙමෙයි. නිවනට අදාළ වෙන්නේ කොහොමද? අපි රූපේ තියනවා කියන තැනක අවිද්‍යා සංස්පර්ශය නිසා ලෝකේ ගොඩනගා ගැනීම හෝ ඒ හේතු ටික ඇති කල්ලි හට ගන්න තැනක ඒකේ ඇත්ත දැනගෙන මිදෙනකම හෝ ඒ දෙකනේ අපිට අදාළ වෙන්නේ නේ. ඒකට අන්න එතනින් තමයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ විවරණය කළේ. ඒක හොඳට බලන්න ඕගොල්ලන්ට හොඳට පැහැදිලි කරගන්න පුළුවන්. අභිධර්ම පිටකේ ධම්මසංගණි ප්‍රකරණයේ චක්ඛායතන රූපේ සහ රූපායතන රූපේ පිළිබඳව කරන විග්‍රහය දිහා බලනකොට. ඒකට බුදුරජාණන් වහන්සේ කොයි වෙලාවකවත් රූපේ නැහැ කිව්වේ නැහැ. කොයිම අවස්ථාවකවත් බුදුරජාණන් වහන්සේ රූපේ නැහැ කිව්වේ නැහැ. කොයිම වෙලාවකවත් බුදුරජාණන් වහන්සේ රූපේ තියනවා කිව්වෙත් නැහැ. හැබැයි මෙහෙම දේශනා කරනවා. මහන්නේ පුප්ප සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහන්නේ ලෝකේ යම්කිසි රූපයක් නුවණැත්තන් විසින් ඇතැයියි සම්මතනම් මහන්නේ මමත් කියන රූපේ තියෙනවා. මහන්නේ ලෝකයේ යම්කිසි පඬිතයන් විසින් නුවණැත්තන් විසින් රූපය නැතැයියි සම්මතනම් මහන්නේ මම කියන එක නෑ කියලා. එතකොට මොකද්ද ඇතැයි කියන රූපේ මොකද්ද නැතැයි කියන රූපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහන්නේ යම්කිසි රූපයක් ලෝකේ පඬිතයන් විසින් නිට්ටයයි සම්මත රූපයක් නැතැයියි සම්මතයි ඒ රූපේ මාත් කියනවා මහන්නේ එහෙම නිට්ටයයි සම්මත රූපයක් නෑ කියලා. මහන්නේ ලෝකේ අනිත්‍යයි සම්මත රූපයක් තියෙනවා මහන්නේ මමත් කියන ඉවද රූපයක් තියෙනවා කියලා. එහෙනම් රූපයක් නැහැ කියලා නෙමෙයි මේ කියන්නේ මොකද්ද කියන්නේ? රූපයක් තියෙනවා. හැබැයි ඒ රූපය අනිත්‍යයි. අනිත්‍යයි නම් ඒක අහුත්වා සම්භූතං හුත්වා නභවිස්සති කියනවා. නොතිබී හට ගන්නවා. හුත්වා නභවිස්සති ඉතුරු නැතුව අනාගතයට නොතිබී ඉතුරු නැතු නැති වෙලා යනවා ඒක. හුත්වා කියන්නේ වී කියන එක. එතකොට අහුත්වා කියලා කියන්නේ නොවි කියන එක. අහුත්වා සම්භූතං පෙර නොවි ඒක සම්භූතං වර්තමානයේ හටගත්තා. හුත්වා වර්තමානයේ වී න භවිස්සති අනාගතයට නොවන්නේ. අනාගතයට තියෙන්නේ නැහැ. අන්න ඒක තමයි රූපේ ස්වභාවය. ඒක තමයි ඇහි ස්වභාවය. ඒක පෙර නොතිබි හටගත්තා ඉතුරු නැතුව නැති වෙලා යනවා. එතකොට ඒක මොහොතින් මොහොතට හටගෙන නිරුද්ධ වෙන ධර්මයක් කියන තැනින් තමයි පෙන්වන්නේ. ඇයි මේ ධර්ම තුනේ එකතුවක් විදිහට මේක පෙන්වන්නේ. ඇහැ රූප චක්කු විඥාන කියන මේ ධර්ම තුන ඇතිකල්හි තමයි ඇහැයයි පැනවීම, මේක ඇතිකල්හි තමයි රූපයයි පැනවීම. එතකොට මේ ටික නැත්තම් මේක පනවන්න පුළුවන් කමක් නෑ. ඇහැ රූප තිබුණත් චක්කු විඥානය කියන එක උපදින්නේ නැත්තම්, එතන විඥානනය කියන එක උපදින්නේ නැත්තම් අපිට කොයි වෙලාවකවත් ඒක දැක්කා කියන දෙයට සංග්‍රහ කරන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඔයගොල්ලෝ දකින්නවා කියන ක්‍රියාවක් වෙන්න පුළුවන්. ඇහැට ඇවිල්ලා ඒ රූපේ පතිත වෙන්න පුළුවන්. හැබැයි පතිත වුණත් ඔයගොල්ලන්ට ඒක දැනගත්තේ නැත්නම් ඔයගොල්ලන්ට ඒක මතක නෑ. ඔයගොල්ලන්ට ඒ දේ ඒගොල්ලන්ට ඒක සිහිය තියාගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒක විඥානන කෘත්‍යයක් නැති නිසා. එතකොට අපිට මේ තුන්දෙනාගේ එකතුව නිසා තමයි අපි හැම වෙලාවකදීම කියන්නේ රූපයක් පේනවා කියලා. එහෙනම් රූපය කියන පැනවීම කරන්නේ මොකක් ඇති කල්හිද? මේ තුන්දෙනාගේ එකතුව තියෙනකොට. ඇහැ කියන පැනවීම කරන්නේ මේ තුන්දෙනාගේ එකතුව තියෙනකොට. මේ තුන්දෙනාගේ එකතුව නැතිව කොයිම වෙලාවකවත් කියන්න පුළුවන් කමක් නැහැ. රූපේ වෙනම තියෙනවා, ඇහැ කියලා එකක් වෙනම තියෙනවා. මේ අපි ඉගෙන ගන්නකොට ඉගෙන ගන්න පුළුවන් මේක රූපේ කියන්නේ සතර මහා ධාතු උපාදාය රූප. ඊට පස්සේ ඇහැ කියලා කියන්නේ මේ විදිහට සතර මහා ධාතු ඇසුරු කරගත්ත ප්‍රසාද රූප. අපි මේ රූපේ කියන්නේ මොකද්ද කියන එක මේ ඉගෙන ගන්න යනකොට අපි දැනගන්න කරුණ තමයි. හැබැයි අපි ධර්මය අවබෝධ කරගන්න එක ප්‍රායෝගික ජීවිතය ඇතුලේ අපිට යෙදෙන තැන පිළිබඳව අපි කතා කළොත් කොයි වෙලාවකවත් මේ තුන්දෙනාගෙන් එකතුව නැතුව රූපය හෝ ඇහැ යන යමක් හෝ අපිට වෙනම පණවන්න පුළුවන් කමක් නැත්තේ නෑ. මේ තුන්දෙනා එකට
එක මොහොතක අපිට එකතුව නිසා පණවන්න පුළුවන්කම තියෙන දෙයක්. ඇහැ නිසා රූපයත්, රූපේ නිසා ඇහත්, චක්කු විඥානය නිසා ඇහැ රූප කියන මේ දෙකත් පණවන්න පුළුවන්කම ලැබෙන දෙයක්. එතකොට අපිට මේ ටික ඇති කල්හි, මේ ධර්ම ටික තියෙන කල්හි මොකද්ද වෙන්නේ? පෙනීම කියන දේ තියෙනවා. මේ තුන් දෙනාගේ එකතුව තිබුණොත් තුන තැනක පේනවා කියන එක වෙනවා. පේනවා. හැබැයි පෙනුනට අපිට මෙතනදී ඒ දේවල් ගැන හිත දැනගන්නවා කියන එක වෙන්නේ නැහැ. පෙනීමක් වෙනවා. රූපයකට කියන අපි දර්ශන කෘත්‍ය කියලා. දැක්කා. ඒක දැක්කට පස්සේ ඒ හිත හටගෙන නැති වෙලා යනවා. ඊට පස්සේ අපි ආපහු අර හටගෙන නිරුද්ධ වෙන්නේ තැන ගත්ත අරමුණ අරගෙන තමයි ඊළඟ සිත් උපදවන්නේ. එතකොට ඒක අරක වෙන්න බෑනේ. හටගෙන නිරුද්ධ වෙච්ච ධර්මයේ අරමුණු කරලා තව සිතක් ඉපැද්දුවාම ඒක ඒ ධර්මයේ බවට පත් වෙන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒක අලුතෙන් උපද්දගත්ත දෙයක්. එතකොට මෙන්න මේ විදිහට තමයි හිතේ පැවැත්මක් තියෙන්නේ. අපිට දැකපු දේ පිළිබඳව මෙනෙහි කරගෙන යන්න පුළුවන් පැවැත්මක් තියෙන්නේ. කොයි වෙලාවකවත් දැකපු දේ කියන එක අපිට මනසින් කර්ම මට්ටමේදී දැනගන්නවා කියන තැනට ඒක ඇවිල්ලා හැපී සිටින්නේ නැහැ. ඒක ඒ හිතේ අත්දැකීම එතනම නිරුද්ධයි. එතකොට මෙන්න මෙහෙම රූපය පැත්තේ මෙහෙම ක්‍රියාවක් වෙනකොට අපිට හැම වෙලාවකදීම කර්ම විඥානයේහි අත්දැකීම තමයි ඇහැ රූප චක්කු විඥාන කියන මේ තුන් දෙනාගේ පැත්තේ නිමිති ඇසුරු කරනකම්. මේ ධර්ම ටික හටගෙන නිරුද්ධ වෙනවා. නිරුද්ධ වෙනකොට කර්ම විඥානයේ අත්දැකීම තමයි මේ පැත්තට නැවත මනස තියෙන එක. එතකොට අපි මනස ඒ පැත්තට තිබ්බහම මොකද්ද වෙන්නේ? මනස ඒ පැත්තට තිබ්බහම වෙන දේ තමයි අර අපි මුලින් අර ධාතුව ගැන කිව්වා වගේම නොපවතින තැනක පවතින දෙයක් පේනවා අපිට. අර සුදු පාට තිරේ චිත්‍ර තිබුණේ නැහැනේ. හැබැයි අර ආලෝකයේ පතිත කළාට පස්සේ අපිට එතන චිත්‍ර පේන්න පුළුවන්කම තිබුණානේ. අන්න ඒක නොපවතින තැනක ඒ වෙනකොටත් ඒ සුදු පාට රෙද්ද එහෙම එකක් නැහැ. හැබැයි අපිට එහෙම එකක් පේනවා. අන්න ඒ වගේ එහෙම දෙයක් නොපවතින තැනක අපිට පේන්න පටන් ගන්නවා. ඇහැ රූප චක්කු විඥාන කියන මේ ධර්මයන්ගේ අත්දැකීම තියෙන තැනක අපි මනසින් දැනගන්නකොට අම්මා තාත්තා දුව පුතා කියලා දැනගන්න තැනක අපිට ඒකේ අත්දැකීම මොකද වෙන්නේ? අර ටික පැත්තේ පේනවා. අන්න ඒකට කියනවා විඥාණය ඇස ඇසුරු කරනවා, රූපය ඇසුරු කරනවා, චක්කු විඥානය ඇසුරු කරනවා කියලා. එතකොට ඒ ටිකේ අත්දැකීම ඇසුරු කරනකොට අපිට ඔන්න ලෝකයේ ගොඩ නැගෙනවා. දැන් දකින්න පුළුවන් බව ඇතුලේ අපිට දේවල් කාරණා පේන්නේ ওই විදිහට. අපි කියවනේ පොදු මනසක් අපිට තියෙන රූපේ දකින්නවා කියන එක කියලා. දැන් ඔයගොල්ලන්ට මෙහෙම ඉදිරිපස්ස බලාගෙන ඉන්නකොට පොදුවේ වර්ණ සටහන් ඇවිල්ලා ඔයගොල්ලොන්ගේ ඇහැට පතිත වෙලා තියෙනවා. ওই වර්ණ සටහනකින් එකක් හරි ඇවිල්ලා විශේෂයෙන්ම ඔයගොල්ලොන්ගේ ඇහැට පැනලා කිව්වද මේ මම මේක කියලා? මම මේ අහවල් කෙනා කියලා? එහෙම කිව්වේ නැහැ. වර්ණ සටහනක් ඇවිල්ලා ඇහැට අනාත්ම ධර්මයක් විදිහට ඇහැට ඒක පතිත වෙන එක වෙන්නේ. එතකොට මේ වර්ණ සටහන පිළිබඳවම ඔයගොල්ලෝ දැනගන්න එක තමයි කරන්නේ. ඒකයි ඒ හිතේ විතක්ක ਵਿਚාර කියන gati දෙකවත් නැහැ කියලා මම උදේ කිව්වේ. ඒ හිතේ අඩුම තරම විතර්ක කරනවා, ඒ අරමුණ අනුව හැසිරෙනවා කියන gati දෙකවත් ඒ හිතේ ඇත්තේ නැහැ. එතකොට ඒ හිතේ එහෙම දෙයක් නැතුව තියෙනකොට අපි මොකද කරන්නේ? මෙහි අත්දැකීම බාහිර රූපයේ පැත්තට දාලා බලනකම නිසා අන්න එතන විතක්ක ਵਿਚාර සහිත මනසක අත්දැකීම අපිට රූපයේ පැත්තේ පේන්න පටන් ගන්නවා. අර පෙනුණු පොදු නිමිත්ත අර ඇති වුණු මනස පැත්තෙන් ගත්තොත් පොදු මනස ඇතුලේ දැන් අපේ මනසින් එක කොටසක් සීමා කරගෙන ඔයගොල්ලන්ට මේසය පුටුව කෙනෙක් ගැන හිතන්න පුළුවන්. අන්න ඒ ගැන තමයි කර්ම සකස් කරගෙන යන්නේ. එතකොට ඔයගොල්ලෝ එතනදී මොකක්ද ඇසුරු කරන්නේ? විඥාණය රූපය ඇසුරු කරගත්තා. විඥාණය ඒ රූපය දකින්න පැත්තේ ඇහැ ඇසුරු කරනවා. විඥාණය ඒ රූපය දැනගන්න හිත ඇසුරු කරනවා. එතකොට කෙනෙක්ව හම්බෙනවා. එතකොට අපිට අර ආයතන කියන ධර්මයන්ගේ ස්වභාවය වැහිලා ගිහිල්ලා අපිට පුද්ගලයෙක් තියෙන ලෝකෙක ජීවත් වෙනවා කියන මේ බඳු භව සංඥාවක අපි පිහිටා සිටිනවා. යම් වෙලාවක කොහොම ස්පර්ශ ආයතන ටික ඉපදිලා අරමුණු එන තැනක අපිට ආපහු අපේ මේ මනෝවිතරක බාහිරට දාන්න තු ඉන්න පුළුවන් තැනක් තිබුණා. මනෝවිතරක ටික අකුලගෙන ඉන්න පුළුවන්කම තිබුණා. අපිට කොයි වෙලාවකවත් මනෝවිඤ්ඤාණ මට්ටමේ අත්දැකීම රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ටික පැත්තේ පේන්නේ නැහැ. අර කුම්මෝපම සූත්‍රය වගේ.
කුම්මෝපම සූත්‍රය අහලා ඇති නේද? ඉබ්බගේ කතාව තියෙන ඉබ්බා සහ නරියාගේ කතාව. එතකොට ඉබ්බා නරියෙක් දකිනවා මේ ඉබ්බෙක් එනවා. ඉබ්බා දකිනවා නරියා එනවා. ඉබ්බා කල්පනා කරනවා මේ අද නම් නරියා මාව අල්ලගෙන කන්න හිතාගෙන ඇති. අතක් හරි කකුලක් හරි දැම්මොත් මාව කනවා. මම නම් නෙමෙයි එක කෑල්ලක්වත් එළියට දාන්නේ කියලා. නරියා කල්පනා කරනවා අද නම් ඉබ්බා එක කෑල්ලක් හරි එළියට දැම්මොත් කොහොම හරි කඩාගෙන කනවා කියලා. ඉතින් මේ දෙන්න හම්බුණා නරියා ඇවිල්ලා ඉබ්බා ළඟට ආවා. දැන් බලාගෙන ඉන්නවා. ඉබ්බා නෙමෙයි එකක්වත් එළියට දාන්නේ. නරියට බලන් ඉඳලා ඇතියලා ගියා යන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ මේ උපමා කතාවක් දේශනා කළා කියනවා මහන්නේ මේ නරිය වගේ තමයි මාරයා. එතකොට මේ අපේ හිතේ පවතින ක්ලේශ ආදී මාර ධර්ම තමයි මේ නරියට උපමා කරන්නේ. එතකොට හැම වෙලාවකදීම මේ මාරයාගේ විශේෂය කියලා කියන්නේ මොකද්ද? මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පැත්තට යොමු වුණා නම් කඩාගෙන කනවා. අපි රූපේ විසින් කනු ලැබුවෙම කියන්නේ. රූපේ කාලා දානවා අපි. එතකොට ශබ්දේ ගන්ධේ රස ස්පර්ශ මේවා කාලා දානවා අපි. එතකොට කොහොමද කරන්නේ? අර මායාවේ විශේෂයට අපි අහු වුණා. ඊට පස්සේ ආයි මායාවේ පැත්ත තමයි පරිහරණය කරන්නේ. එතකොට මේ ඉබ්බ තමන්ගේ කටුව ඇතුළට කොම්මෝ වාංගානි සකේ කපාලේ සමෝදහම් බික්කු මනෝයිතක්කේ. ඉබ්බ තමන්ගේ කටුව අස්සට අවයව ටික අකුල ගත්තා වගේ මේ ශාසනයේ ධර්මය අනුගමනය කරන කෙනා මොකද කරන්නේ? මනෝ විතරක අකුල ගන්නවා. මනෝ විතරක අකුල ගන්න කියලා කියන්නේ මොකද්ද? තමන්ගේ මනෝ විතර්කය ඇහැ පැත්තෙන් එළියට දැම්මොත් දැන් ඇහැ පැත්තෙන් ඇතුළට එන්නේ නේ රූපේ ගැටිලා හිතින් දැනගන්නවා. ඒක තමයි වෙන්නේ. එතකොට දැන් හිතේ තියෙන අත්දැකීම නැවත අපි මනසින් එළියට යොමු කළොත් ඇහැ පැත්තෙන් අර මනසේ අත්දැකීම අපිට පේනවා රූපේ තියෙනවා කියලා. එතකොට දැන් ඕගොල්ලන්ට පේන්නේ රූපය නෙමෙයි. දැන් ඕගොල්ලන්ට පේන්නේ අම්මා තාත්තා දුව පුතා කරගත්ත රූප. ඒ විඥානයේ අත්දැකීම රූපය ඇතුලෙන් පේනවා. එතකොට ඕගොල්ලන්ට ඇහැ පැත්ත ඇසුරු වෙන්නේ. ඒ රූපේ දැකපු තමන්ගේ ඇහැ වෙලා ඇසුරු වෙන්නේ. එතකොට ඕගොල්ලන්ට හිතේ අත්දැකීම ඒ රූපේ දකින්න තමන්ගේ හිත දැනගන්න තමන්ගේ හිත බවට පත් වෙලා ඇසුරු වෙන්නේ. ඕගොල්ලන්ට ඔන්න ඔතන සත්පුද්ගල සංඥාව ඔය ආයතන ධර්ම ටික ඇසුරු කරනකොට නිකම්ම පිහිටා සිටින මට්ටමකට ඇවිල්ලා තියෙනවා. දැන් ඔන්න ඔය මට්ටමින් තමයි අපි මනස නිදහස් කරගන්න ඕනේ. ඔතනින් අපි හිත ගලව ගත්තේ නැති වුණොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම අපිට කෙලෙස් සහිත මට්ටමක අපි මායාවේ විෂයක් ශාස්ත්‍රය තුළ ඉන්නවා. විඥානයේ අත්දැකීම බහැරට යොමු වෙනවා කියන්නේම අපි මායාවේ විෂේ නරිය අල්ලගෙන කනවා වගේ අපි මායя අල්ලගෙන කන්න පුළුවන් තැනටපත් වෙනවා. ඒ කියන්නේ අපි සසර පැවැත්ම ඇතුලේ මායාවේ විෂයක් ශාස්ත්‍රය ඇතුලේ. ඊට දැන් මොකද කරන්න ඕනේ? මෙන්න මේ මනෝ විතර්ක අපි අකුල ගන්න ඕනේ. මනෝ විතර්ක එළියට දාන්න නැතුව මේ මනෝ විතර්ක ටික අපි අකුල ගන්න ඕනේ. මනෝ විතර්ක ටික අකුල ගත්තාම ප්‍රශ්නය විසඳෙනවා. අකුල ගන්න කියලා කිව්වේ මොකද්ද? කොටිම කිව්වොත් දිත්තේ දිට්ඨ මත්තම් භවිස්සති දකින්න දේ දැකීම මාත්‍රයක් පමණක්ම වෙන බවට නුවණක් තියාගන්න දැන ගැනීම මාත්‍රයක් විතරක් වෙන බවට නුවණ තියාගන්න. දැනගන්න දේ හැටියට නුවණක් තියනකොට දකින්න දේ බවට නුවණක් තියන කෙනෙක් මේ දෙක එකතු කරගන්නේ නැහැ කොයි වෙලාවක. නුවණින් පරිහරණය කරනවා. නුවණින් යුක්තව වාසය කරනවා. නුවණින් යුක්තව වාසය කරන කෙනෙකුට මේ දෙක එකක් හැටියට හම්බෙන කමක ඇත්තේ නෑ. මේ දෙකම එකක් හැටියට ගන්න මෝඩකම ඇතුලේ නෑ. මෝඩකමේ ස්වභාවය තමයි විඥානයේ අත්දැකීම රූපේ පැත්තට බලනකොට දැනගන්නේ දකින්න දෙයමයි කියලා කල්පනා කරන එක. මේ දෙකක් වුණොත් එයාට කොයි වෙලාවකවත් එළියේ තියෙන දේ දැනගන්න දේ නෙමෙයි, දැනගන්න දේ එළියේ තියෙන දේ නෙමෙයි කියන නුවණ තියෙනවා. එතකොට මොකද වෙන්නේ? එයාට දැනගන්න දේ අරඹයා එයා කවදාවත් දකින ලෝකෙත් එක්ක ගනුදෙනු කරන්න යන්නේ නැහැ. ගනුදෙනු කරන්න යන්නේ නැහැ කියන එකෙන් අදහස් කළේ දුක උපද්ද ගන්න පැත්තට යන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ ගහන්න, මරන්න, බනින්න, ඒ වගේම වචන ඇහෙනකොට දුක් වෙන්න එහෙම යන මනසක් එයාගේ ඇත්තේ නැහැ. අපි තව කෙනෙකුට ගහන්න යන්නේ, අපි තව කෙනෙකුට බනින්න යන්නේ, අපි තව කෙනෙක් ගැන තරහා ගන්නෑ. විඥානයේ අත්දැකීම රූපෙට දාන නිසා. විඥානයේ අත්දැකීම රූපෙට දාන්න නැත්නම් ඔයගොල්ලන්ට රූපේ පැත්ත එහෙම දාන්න ඉඩක් හම්බ වෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ට කොයිම වෙලාවකවත් තරහ ගන්න කෙනෙක් නැහැ. ඔයගොල්ලෝ කෙනෙක් ඉන්නකොට තරහ ගන්න නැතුව ඉන්නව නෙමෙයි. ඔයගොල්ලන්ට මේ තරහ පවත්වගෙන යන්න කෙනෙක් හෝ පුද්ගලයෙක් බහැර රූපේ හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලන්ට තරහ පවතින්නේ නැහැ. මේක හරි සියුම් දෙයක්. ඔයගොල්ලෝ සියුම්ව තේරුම් ගන්නත් ඕනේ.
ඒ කියන්නේ අපි හැම වෙලාවකදීම පුද්ගලයා කියන සංඥාව මත කියන්නේ විඥානයේ අත්දැකීම තමයි පුද්ගලයා කියන එක. ඒක ඔයගොල්ලෝ රූපේ පැත්තේ දකින්න හින්දා තමයි ඔයගොල්ලෝ පුද්ගලයොත් එක්ක තරහ ගන්නේ. ඇත්තටම ඔයගොල්ලෝ තරහ අරගෙන තියෙන එළියේ තියෙන රූපේ ගැන නෙමෙයි. එතන තියෙන ධාතුවට ඒක දැනෙන්නේවත් නැහැ නේ. එතන තියෙන වර්ණ සටහන ගැනත් නෙමෙයි ඔයගොල්ලන්ට තරහ ගියේ. මොකක් ගැනද තරහ ගියේ? තමන්ගේ හිතේ මෙන්න මේ පුද්ගලයා නරකයි මෙහෙමයි හොඳ නැහැ කියලා හිතන එක ගැනනේ. එතකොට ඒක රූපේ පැත්තෙන් දකිනකොට තමයි ඔයගොල්ලන්ට තරහ ඇති කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයගොල්ලෝ මේ හිත පැත්තමයි තරහ ඇති කරගෙන තියෙන්නේ. ඒකට රූපය සම්බන්ධුනේ නැහැ. දැන් ওই රූපය හම්බුනේ නැති වුණොත් ඕකට. ඔයගොල්ලන්ට ওই තරහ පවත් ගන්න තැනක් නැති නිසා ওই තරහට පිහිටා සිටින්න තැනක් නැහැ. විඥානයේ අත්දැකීම පිහිටා සිටින්න තැනක් නැහැ. අපි ප්‍රොජෙක්ටර් එකකින් යම්කිසි මතු පිටකට දැම්මොත් නේ ඒක පේන්නේ. අපි නිකම්ම හිස් අහසට ගැහුවොත් මොකද වෙන්නේ? පේනවද ඒක? පේන්නේ නැහැ. ඇයි පේන්නේ නැත්තේ? ඒක පිහිටා සිටින්න තැනක් නැති නිසා. ඔයගොල්ලන්ට රූපේ පැත්තේ ඒක තැනක් කරගත්තොත් රූපේ තැනක් කරගන්නවා කියන එකෙන් අදහස් කරන්නේ රූපේ අනිත්‍යයි කියන එක පෙන්වන්න නැති වුණොත් රූපේ නිරුද්ධ වෙනවා කියන එක පෙන්වන්න නැති වුණොත් ඔයගොල්ලන්ට රූපේ අර විඥානයේ අත්දැකීම දාන්න තැනක් හැටියට හම්බෙනවමයි. ඒක හම්බුණාට පස්සේ ඔයගොල්ලෝ ඒ රූපය අසුරු කරගෙන ගනුදෙනු කරගෙන යනවම තමයි ඉස්සරහට. එතකොට ඔයගොල්ලන්ට රූපයත් එක්ක දැන් තරහ ගන්න පුළුවන්. ඔයගොල්ලෝ තරහ ගන්න කෙනෙක් ගැන හිතලා හැබැයි ඔයගොල්ලෝ ඇත්තටම තරහ ගන්න එහෙම දෙයක් තිබිලා නැහැ. මේක කොච්චර අවිද්‍යාව කියන එක කොච්චර අපිව මෝඩ තැනකට ඇදලා දානවද? මේක ඇත්ත කරලා දීලා කොච්චර මෝඩ තැනකට තමන්ව මනසපත් කරනවද? ඒක හරි ඒ කියන්නේ හරි විහිළුවක් එක පැත්තකින්. ඒ වගේම හරි මේ ප්‍රාථමික මට්ටමක් හරි පිළිකුල් කටයුතු අපි හරියට කලකිරිය යුතු මට්ටමක් ඒක. කවදාවත් ඔයගොල්ලෝ යථාර්ථයේ තේරුම් ගන්න දැනකට ටිකක් හරි මනසපත් වෙනවා නම් අනේ මෙහෙම මේක හොඳයි කියලා මනසක් නම් කවදාවත් ඇති වෙන්නේ නැහැ. දැන් හිතන්නකෝ දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන ඉන්න කවුරු හරි කෙනෙක් සමහරවිට එක තමන්ගේ හිතන දේවල් මැවිලා පේන අය ඉන්නවනේ නේ. මානසික විකාර තියෙන අය, ඒ කියන්නේ එක දේවල් තමන් හිතනකොට ඒ දේවල් තමන්ට මැවිලා පේන අය ඉන්නවා. එතකොට ඒ අය හිතන එක ඇත්ත කියලා. ඒ අයට එහෙම දේ පේනවා. මොකද හිතනකොට ඒගොල්ලන්ට පේනවා. ඉතින් ඒකෙහිඳ දැන් එහෙම කෙනෙක් මෙතන ඉන්නවා. එයා හයියෙන් hina වෙනවා, හිටපු ගමන් හඬනවා, හිටපු ගමන් කෑ ගහනවා, හිටපු ගමන් තරහ ගන්නවා. ඔයගොල්ලන්ට මොනවද ඇත්තට මේ කෙනා ගැන හිතෙන්නේ? පිස්සු කියලා හිතනවානේ. වැරදිලාවත් හිතනවාද මටත් අර වගේ වෙන්න තිබ්බනම් හරි හොඳයි කියලා. වැරදිලාවත් හිතෙන්නේ නැහැ නේ. වැරදිලාවත් හිතෙන්නේ නැහැ. අපිත් කරන්නේ ඒකම තමයි. අපි මම මේ කෙනත් එක්ක මම හරි අකමැතියි කියලා මම හිතනවා. මම ඇත්තටම කැමති වෙලා තියෙන කෙනෙකුට ගැන හිතුවට ඒ කෙනා කියන විඥානයේ අත්දැකීම රූපෙට දාලා මම්ම හදාගත්ත ලෝකයේ ඇතුලේ නෙමෙයිද මම කෙනෙක් ගැන තරහ වෙලා තියෙන්නේ. ඒක ඇතුලේ තමයි. මම කෙනෙක් ගැන ගැටෙනවා. මම කෙනෙක් ගැන ඇලෙනවා ඒ වගේම. මම ඇත්තටම ඇල්ලලා තියෙන මේ විඥානයේ අත්දැකීම බාහිරට දාලා බලනකමත් එක්ක ගිහිල්ලානේ මම මේකත් එක්ක ඇලිලා තියෙන්නේ. එතකොට අර කෙනා යාගේ ලෝකයේ ඇතුලේ එයා ප්‍රතිචාර දක්වන්නේ එයාට පේන දේවල් එක්කනේ. ඉතින් අපි ප්‍රතිචාර දක්වන්නේ මේ විදිහටම තමයි අපිට පේන දේවල් එක්ක කියන්නේ. වෙනසක් නැහැ මේ දෙන්නම එකයි. අපි අපිට පේන දේවල් ගැන ප්‍රතිචාර දක්වනවා වගේ එයා යාට පේන දේවල් ගැන ප්‍රතිචාර දක්වනවා. මේ දෙකම එකයි වෙනසක් නැහැ. එතකොට මොකද මේ අවිද්‍යාව මට්ටම එකයි දෙන්නගේ. දෙන්නම තියෙන රූපය ගැන ප්‍රතිචාර දක්වන විදි දෙකක් ඒ තියෙන්නේ. එයාට එහෙම රූපයක් හම්බ වෙනවා. ඔයගොල්ලොත් එහෙම ප්‍රතිචාර දක්වනවා. නැත්te නෑ හීන දකින්නකොට මොකද්ද වෙන්නේ? මේ ප්‍රകൃති අරමුණු වලින් වැහෙන නිසා ඔයගොල්ලන්ට පේන්නේ නැති වුණාට හීනයක් පේනකොට ඔයගොල්ලෝ බය වුණොත් දුවන්න බලනවාද හීනයක් හැටියට දකින්නවද? හිතෙන්ම ගේන අරමුණක් කියලා දැනගන්නවද? නෑනේ ඔයගොල්ලෝ දුවන්න බලනවා. හීනෙන් බය වෙනවා. හීනෙන් තරහ ගන්නවා. එතකොට මොකද්ද වෙන්නේ? තමන්ම උපද්දකපු දෙයක් ඇත්ත විදිහට පෙනුනොත් අපේ අවිද්‍යාව මට්ටමත් එතනම තමයි තියෙන්නේ අපිට මේ ප්‍රകൃති මට්ටමේදී ඒ දේ නොනට. දැනුත් මේ කරන්නේ දෙයම තමයි. අපි හැම වෙලාවකදීම විඥානයේ අත්දැකීම ආයතන පැත්ත Nirodhe දන්නේ නැති නිසා, හටගෙන නැති වෙනවා කියන එක දන්නේ නැති නිසා ඒ ආයතන පැත්තට නැඹුරු කරන එක. ඉතින් අපිම හදාගෙන අපිම විඳිනවා. ඒකල අපි කියනවා මම දරුවට හරි ආදරෙයි, මම අම්මට තාත්තට හරි ආදරෙයි, ඒ වගේම මට හරි දුකයි. අපි ගොඩක් දේවල් කතා කරනවා. ඇත්තටම අපි කතා කරලා තියෙන්නේ මොකක් ගැනද? තමන්ගේම විඥානයේ අත්දැකීම පිළිබඳව. ඒක රූපේ පැත්තේ පෙනුනේ නෑ. ඒක තමයි අට්ඨියති හරායති jigucchati කියලා කියන්නේ.
ධර්මය අවබෝධ කරගන්න කෙනෙක්, ඒ කියන්නේ අනිත්‍ය සංඥාව වඩන කෙනෙක් මුලින්ම අනිත්‍ය සංඥාව පටන් ගන්නෙ මේ ස්කන්ධයන්ගේ හට ගැනීම සහ වැයවීම දකින තැනින්. එයා බලනවා නැවත නැවත මේ ධර්මය හටගෙන නැති වෙනවා කියන එක. එතනින් දැකලා ඒක යාගේ ජීවිතේට පේන මට්ටමකට ආවහම තාම සම්පූර්ණ අරිහත් ඵලයටපත් වෙලා නැති වුණත් එයාට යම් වෙලාවකදී ප්‍රත්‍යක්ෂ අවබෝධයක් ආවොත් මේ ධර්ම ටිකක් හටගෙන නිරුද්ධ වෙන බවට විතරයි කියන අවබෝධය එයාට ආවොත් තමන්ගේ සංස්කාරයක්මයි ඇසුරු කරන්නේ, තමන්ගේ විඥාණයමයි මේ ඇසුරු කරන්නේ කියන අත්දැකීමට ආවොත් එයාට පේනවා අපි අර කෙනා අර තනියම hina වෙවි කතා කර කර කෑ ගහන කෙනාව දැන් අපි දකිනවා වගේ මානසික මට්ටමක එයත් දකිනවා මේ අපි විඳින මානසික මට්ටම පිළිබඳව. එතකොට තමයි කියන්නේ සබ්බ සංඛාරයේසු අට්ඨියති හරායති jigucchati කියලා. එයා සියලු සංස්කාර ධර්මයන් පිළිබඳව අට්ඨියති හරායති jigucchati. ඒක එයා ලැජ්ජිත වෙනවා එකේ. අර වගේ මට්ටමක ඉන්න මම එහෙම කළොත් කියලා මමත් ඒ විදිහට කෑ ගහ ඉන්න උනොත් ඒක Tamanට ලැජ්ජාවක් නෙමෙයිද? ඒක Tamanට ලැජ්ජාවක් කියලා හිතනවා. අපි අට්ඨියති හරායති jigucchati. අර නුවණට පේනවා මේක අවිද්‍යාව කොච්චර ප්‍රබලද නොදන්නකම මේක ඇත්ත කරගෙන විඥානයේ අත්දැකීම රූපෙට දාලා මම මේ තවයකී කිය හැසිරෙන්න කියන එක. එතකොට එයා තවදුරටත් ප්‍රතිපදාව වඩන්නේ අනිත්‍ය සංඥාව වඩන්නේ මේ දේ නැති වෙනවා කියන එක බලන්න නෙමෙයි. එයා නිමිති පිළිබඳව සම්පූර්ණම නැඹුරු නොවීම ඉන්නවා. ඇයි නැඹුරු වුණොත් සංස්කාර නිමිත්තක් ඇත්ත වුණොත් ඒකේ මෙහෙම තත්ත්වයක් පේනවා එයාට. ඒ නිසා ඒකට නැඹුරු නොවින්න. ඒ නිසා තමයි අනිත්‍ය සංඥාව එකම අනිත්‍ය සංඥාව තැන් දෙකක එකම සූත්‍රය ඇතුලේ දෙපාරකට සංග්‍රහ වෙන්නේ. අපිට හම්බෙනවානේ අනිත්‍ය සංඥා දෙකක්. පළවෙනි එක තමයි අනිත්‍ය සංඥා, දෙවෙනි එක තමයි සබ්බ සංඛාරයේසු අනිත්‍ය සංඥා. ගිරිමානන්ද සූත්‍රයේදී අපිට ඔක හම්බෙන්නේ. එතකොට අනිත්‍ය සංඥාවයි සහ සබ්බ සංඛාරයේසු අනිත්‍ය සංඥා. මේක ඇත්තටම බොහොම ගැඹුරු කාරණාවක්. ඔය ගැඹුරු කාරණාව පිළිබඳව දන්නේ නැති නිසා බොහෝ දෙනෙක් ඔක ඇත්තටම ඔක චට්ට සංගායන ත්‍රිපිටකෙත් මම දන්න තරමේ ඔක වෙනස් වෙනවා. මේ එකම සූත්‍රයට අනිත්‍ය සංඥා දෙකක් ඕනේ නැහැ නේ කියලා මේ දෙවෙනි එක සබ්බ සංඛාරයේසු අනිච්චා සංඥා කියලා ඒක අර අට්ඨියති හරායති jigucchati කියන වචන ටික බලලා මහ ප්‍රාණ ඡයන්න කරනවා. ඊට පස්සේ කියන මේ සංස්කාර ගැන ඇලෙන්නේ නැතු ඉන්න එක කියලා. සංස්කාරයන්ගේ පිළිකුල් සහගත බව දැකලා සංස්කාරයන්ගේ ඇලෙන්නේ නැතු ඉන්න එක කියලා. සංස්කාරයන්ගේ ඇලෙන්නේ නැතුව ඉන්න එක ඒකේ වෙන්න පුළුවන් එක දෙයක් විතරයි. හැබැයි එතන එන්න ඕනේ අනිච්ච සංඥා කියන එක. ඒක අපි බැලුවාම ලංකාවේ තියෙන ගොඩක් ඒ කියන්නේ පුස්කොළ පොත්වල අපි ඔක ගැන හොයාගෙන ගියත් අපිට එන්නේ සබ්බ සංඛාරයේ අනිච්ච සංඥා. සාමාන්‍ය ඡයන්න තමයි එන්නේ. ඕක එක අකුරක් ඡයනෝ දෙකනේ කියලා අපිට හිතෙන්න පුළුවන්. හැබැයි ඡයනෝ දෙක වෙනස් වීම ඇතුළේ එන අර්ථය ඔක සෑහෙන ලොකු වෙනසකට යනවා. ඒකින්ද ඒක අනිච්ච සංඥා කියලාම තමයි අපි ගන්නවා නම් වඩා ගැළපෙන්නේ. ඒක අපේ පරණ පොත්වල තියෙන්නේ ඒ විදිහට. ඒක හැබැයි අලුතෙන් සමහර තැන්වල ඒක වෙනස් වෙලා තියෙනවා. අනිච්ච සංඥා කියන එක. ඒකට කෙසේ වෙතත් පැහැදිලි කරගන්න අවශ්‍ය දේ තමයි අපේ විඥානයේහි අත්දැකීම මේ ආයතන පැත්තෙන් අපිට ඇසුරු වෙන්න ගත්තොත් අන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මේ විඥානයේහි අත්දැකීම මේ ආයතනයන්ගේ ඇසුරු නොවෙන්න නම් අපිට මොකද්ද කරන්න ඕනේ? අපිට කරන්න ඕනේ මේ ආයතනයන්ගේ Nirodhe පෙන්වලා දෙන්න ඕනේ. අපි උදේ කිව්වා මේක ආහාර ප්‍රත්‍ය නිසා හටගෙන ආහාර නැති වෙනකොට නැති වෙනවා කියන එක පෙන්වලා දෙන්න ඕනේ කියලානේ. ඇයි අපි කතා කරන්නේ එක වෙලාවකදී බුදුරජාණන් වහන්සේ ඇහැ රූප චක්කු විඥාන මායя කියලා දේශනා කරනවා, ජරා මරණ පරිහරණය කරනවා, ඒ ටික පරිහරණය කරනවා නම් කියලා දේශනා කරනවා. ඒ නිසා ඒක නිරුද්ධ කරන්න කියලා දේශනා කරනවා. තව තැනකදී අපිට හම්බෙනවා මේක හටගෙන නිරුද්ධ වෙන විපාක සංතතියක් හැටියට. එතකොට විපාකයේ ඇතුලේ අපිට දෙයක් දුරු කරන්න පුළුවන් කමක් නැත්තේ නෑ. එහෙනම් අපි මොකද්ද මෙතනදී කරන්න තියෙන්නේ? අර කර්ම විඥාන කියන මට්ටමේදී අපි එතන අපේ අත්දැකීම කියන එක අපි කොයි වෙලාවකවත් බහැර රූපයට තබන්නේ නැති වෙන්න. බහැර ඇහැට තබන්නේ නැති වෙන්න, විඥාණයට තබන්නේ නැති වෙන්න තරම් අපි දක්ෂ වෙන්න ඕනේ. ඒ කියන්නේ කර්ම විඥානයේහි අත්දැකීම කියන තැන අයින් වෙන්න ඕනේ කියන එක. ඒ කියන්නේ අපිට වෙනස් කරන්න පුළුවන්කම තියෙන එක තැනයි. කොතනද අපිට වෙනස් කරන්න පුළුවන්කම තියෙන්නේ? ඇහැට රූපයක් ගැටෙනවා, රූපය ගැටුණාට පස්සේ ඔන්න රූපය පිළිබඳව දැනගන්න ඔය ටික ඔක්කොම සිද්ධ වෙන ඕක අපිට නතර කරන්න පුළුවන් තැනක ඇත්තේ නැහැ. හැබැයි ඒ වගේ තැනක රූපය දකිනවා කියන්නේ අපි මේ කෙනෙක් දකිනවා කියන මට්ටමින් නෙමෙයි.
පොදුවේ චිත්‍රයක් විදිහට යා රූපේ දකිනවා කියන දේ වෙන්නේ. හැබැයි අපි අර දැනගන්න පැත්ත මනෝවිඤ්ඤාණ මට්ටමින් ප්‍රතිචාර දක්වන තැන වෙනස් කරන්න පුළුවන්. අන්නේ ප්‍රතිචාර දක්වන තැන වෙනුවට අපිට දාන්න පුළුවන් මේක ගැන අනිත්‍ය බලන්න කියලා. ප්‍රතිචාර දක්වන තැන වෙනුවට අපිට දාන්න පුළුවන් මේක ගැන නිරෝධය පේන විදිහට. ඒ විදිහට තමයි අපි නැවත ඒක බලන්නේ. එතකොට ඒ කියන්නේ කොටිම කියනවා නම් අපි ඉන්න මානසික මට්ටම වෙනස් කිරීමනේ මේ කරන්නේ. ප්‍රතිචාර දක්වන මනස වෙනස් කිරීම. අදත් අපි ওই මනස වෙනස් කරනවා හැබැයි අවිද්‍යාව ඇතුලේ කරන දේවල් විදියට. දැන් ඔගොල්ලෝ හොඳයි කියලා හිතාගෙන ඉන්න කෙනෙක් යම්කිසි වරදක් කරනවා දැක්කොත් ඔගොල්ලෝ එදා ඉඳලා කියනවා ඒක නරකයි කියලා නේ. එතකොට අර හොඳයි කියලා හිතාගෙන හිටපු කෙනා ඊට පස්සේ ඔයගොල්ලෝ නරකයි කියලා කියනවා. දැන් මොකද්ද කරලා තියෙන්නේ? නරකයි කියන සංඥාව මනසේ භාවිත කිරීම තුළ එදා ඉඳලා ඒ කෙනා නරකයි. එහෙමනේ වෙන්නේ. කර්මය අපිරිසිදු වෙන්නේ එහෙමනේ. අපරචේතනාව පිරිසිදු කරගන්න කියන්නේ ඒකනේ කුසලයක් කරලා. පිනක් කළාම දානයක් දුන්නාම අපිට ඒකේ අපරචේතනාවක් තියෙනවනේ පින කළාට පස්සේ උපදින සියලුම සිත් අපරචේතනා. ඔගොල්ලෝ මැරෙනකම්ම ආපහු එතන ඉඳලා ඇති වෙන සියලුම චේතන අපරචේතනා. හිතන්නකෝ ඔගොල්ලෝ අවුරුදු 20න් කුසලයක් කළා. අවුරුදු 100ක් ජීවත් වෙනවා කියලා ඔයගොල්ලෝ 99 වෙනි අවුරුද්දේ ඔයගොල්ලන්ට අර කුසලයේ පිළිබඳව ඇති වෙන අප්‍රසාදයක්. දානයක් දුන්නා 99 වෙනි අවුරුද්දේ ඔයගොල්ලන්ට ඇති වෙනවා අපරාධේ මම මේ වගේ පිනිස්සුන්ටද දානෙ දුන්නේ කියලා හිතක් ඇති වෙනවා. දැන් එහෙම කියනවනේ ගොඩක් වෙලාවට දාන දීලා අනිත් අතට හාමුදුරු කෙනෙක් වරදක් කරපු ගමන් සමහර මිනිස්සු බනිනවනේ නේ. ඒ සංඝයාට නෙමෙයිනේ දන් දීලා තියෙන නිසා. ඉතින් කෙසේ වෙතත් මේ අර අපි ඒ පිළිබඳව අපි අප්‍රසාදයක් ඇති කරගන්නවා. දැන් අර 99 පුරාවට මෙයා ඒ කුසලයේ ගැන ශ්‍රද්ධා සම්පන්න අපරචේතන ඇති කරගත්තා නම් ඒ කුසල චේතනාවලට මොකද වෙන්නේ? ඔක්කොම ඉවරයි. ඒකට ආයෙ විපාක දෙනවා කියන එකට ආයෙ ඒ ඔක්කොම ඉවරයි. අය ඉවරයි කියන්නේ. ඒ ඔක්කොම ඉවරයි. ආයෙ කතා කරන්න දෙයක් නැහැ ඉවරයි. අර සිත්තික ආයෙ ඇසුරු වෙන්නේ අර සංඥාවත් එක්ක තමයි. ඒක සම්පූර්ණව මිශ්‍ර වෙලා ඉවරයි. ආයෙ වෙන් කරන්න බැරි වෙන්න ආයෙ ඇසුරු වෙන්නේ අර සංඥාවත් එක්ක විතරයි. එතකොට ආයෝනේ නම් පුළුවන් බොහොම අමාරුවෙන් පිරිසිදු කරලා අර කියන එක නැති කරලා නෑ නෑ මම දුන්නේ සංඝයාට කියලා සංඝයාගේ ගුණ හිතලා ආය අමාරුවෙන් පිරිසිදු කරන්න පුළුවන්. හැබැයි ඒක තමයි ස්වභාවය. ඒක තමයි අපේ මනසේ අපි දැනුත් අවිද්‍යා මට්ටම ඇතුලේ ඉඳලත් අපි මනස ප්‍රතිචාර දක්වන පැත්ත අපි වෙනස් කරගන්නවා. ඒක ඊටත් වඩා බොහොම තාමත් තද බල ලෙස වෙනස් කර ගැනීමක් ගැන තමයි මේ කතා කරන්නේ. ඒ කියන්නේ අවිද්‍යා සීමාව ඇතුලේ තමයි ඕක කරන්නේ. මේ කතා කරන්නේ අවිද්‍යා සීමාවම ගැලවිලා යන විදිහට අවිද්‍යාව කියන තැන වෙනස් කරනවා. මොකද කරන්නේ? එතන විද්‍යාව දානවා. විද්‍යාව කියන්නේ මොකද්ද? ඇත්ත දන්නකම. එතන තිබුණ අවිද්‍යාව මොකද්ද? ඇත්ත නොදන්නකම මොකද්ද? චතුරාර්ය සත්‍ය දන්නේ නැතිකමනේ. දුක්ඛේ අඥානං කියන එකනේ. දුක කිව්වේ මොකද්ද? දුක කියලා කිව්වේ හේතු නිසා හටගන්න ධර්මය හේතු නැති වෙනකොට නැති වෙනවා කියලා දන්නේ නැතිකමනේ. අන්න ඒක දන්නකම උපද්ද ගන්නවා. දැන් එතන යෙදෙන විද්‍යාව මොකද්ද? ඇහැ රූප චක්කු විඥාන පිළිබඳව එයාට තියෙනවා නුවණක් හේතු නිසා හටගෙන හේතු නැති වෙනකොට නැති වෙනවා කියලා. දැන් එයා දැනගන්න දේ එයාට බාහිර බලන්න ඇහැ රූප චක්කු විඥාන හම්බෙනවද? නෑ එයාට පේන්නේ නිරුද්ධයි කියලා. නිරුද්ධ වෙච්ච දේ නිරුද්ධයි කියලා මිසක පේන්නේ ඒක ඇති බවට පේන්නේ නැහනේ. ඔයගොල්ලන්ට වැරදිලාවත් හිතෙන්නේ නැහනේ මරුණ කෙනෙක් ලංකාවේ ඉන්නවද දන්නේ නැහැ කියලානේ. හොඳටම ඔයගොල්ලෝ දන්න කෙනෙක් මරුණා කියලා වැරදිලාවත් හිතෙන්නේ නැහනේ එහෙ ඉන්නවද දන්නේ නැහැ කියලා එහෙම හිතෙන්නේ නැහැ. අපි දන්නවා මරුණා කියලා. දැන් නැහැ කියන්න හොඳටම දන්නවා. හොඳටම දන්නවා නම් ඒක තමයි ප්‍රත්‍යක්ෂය. ඔයගොල්ලන්ට ප්‍රත්‍යක්ෂයි නම් ඇහැ අනිත්‍යයි, රූපය අනිත්‍යයි, චක්කු විඥානය අනිත්‍යයි කියලා. ඔයගොල්ලන්ට ඒකේ නිමිති නැහැ දැන්. ඇහැ රූප චක්කු විඥාන පැත්තේ නිමිති නැහැ. එහෙනම් ඕගොල්ලන්ට අතීතේ දැක්කනම් වර්තමානයේ දකින්නවනම් අනාගතයට තව දකින්න පුළුවන් නම් මේ හැම නිමිත්තකින්ම ඕගොල්ලෝගේ මනස ගැලවෙන්නේ නැද්ද? ඕගොල්ලෝගේ මනස ගැලවිලා යනවා. ඒක ඇති කරගෙන තියෙන කොතනද? අර විපාක ටික නිරුද්ධ වෙනකොටම ඒ ටිකේ ඇත්ත නොදන්න අවිද්‍යාව කියන තැන විද්‍යාව බවට පත්වීමෙන් තමයි ඒ ටික ගැලවිලා ගිහින් තියෙන්නේ. ඕක කියනවා අපි ගත්තොත් එහෙම පටිච්චසමුප්පාදයේ විදිහට ගත්තොත් ඔන්න අපිට හම්බෙනවනේ අපේ වර්තමාන ජීවිතය කියන්නේ මොකද්ද? විඥාන, නාම රූප, සලආයතන, පස්ස, වේදනා කියන ටිකනේ අපේ වර්තමාන ජීවිතය කියලා කියන්නේ. අන්න ওই වර්තමාන ජීවිතය තුළ ඒ කියන්නේ අපිට විඥානයේ නාම රූපය ඇසුරු කරගෙන
ආයතනයකට ස්පර්ශ වෙනකොට ඒ ස්පර්ශ වෙච්ච තැනක වේදනා සංඥා පද්දගෙන විඳිනවා කියන තැනක තමයි ජීවිතේ තියෙන්නේ. අන්න ඔතන තණ්හා උපාදාන භව හැදෙනවනේ. තණ්හාව උපාදාන වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදාන උපාදාන පත්‍ය භවෝ. ඔය විදිහටනේ හැදෙන්නේ තණ්හා උපාදාන භව. එතකොට නිකම්ම තණ්හාව උපදින්නේ නැහැ. දෙයක් පිළිබඳව වේදනාවක් පිළිබඳව නිකම්ම තණ්හාව උපදින්නේ නැහැ. මොකක් නිසාද තණ්හාව උපදින්නේ? අවිද්‍යාව නිසා. එතකොට අවිද්‍යාව නිසා තමයි තණ්හාව උපදින්නේ. අන්න ඒ නිසා එතන කියන හේතු පහක් තියෙනවා. මොනවාද හේතු පහ? අවිද්‍යාව, කර්ම, තණ්හා, උපාදාන භව. ඔය පහ තියෙනවා. අවිද්‍යාව, කර්ම, තණ්හා, උපාදාන භව කියන ටික තියෙනවා. ওই ටික තමයි වර්තමාන හේතු. එතකොට ඔය ඔතන අවිද්‍යාව වෙනුවට තමයි අපි දාන්නේ මොකද්ද? විද්‍යාව. විද්‍යාව මොකද්ද එතන තියෙන? අර විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ටික නිරුද්ධයි කියන එක. එතකොට අර ධර්මයන්ගේ Nirodhe සාක්ෂාත් කරනවා. ඒක තමයි විද්‍යාව. ඒ විද්‍යාවෙන් අර ධර්මයන්ගේ Nirodhe පෙන්වලා දෙනකොට කර්ම සකස් කරගන්න භූමියක් ඇත්තේ නැහැ. කර්මත් නිරුද්ධයි. එහෙනම් තණ්හා උපාදාන කියන එක උපදින්නේ නැති තැනට නිකම්ම ගිහිල්ලා තියෙනවා. දැන් තියෙන දෙයකට තණ්හාව නැති කරනවා කියන එක නෙමෙයි කරලා තියෙන්නේ. තණ්හාව ඇති වෙන්න තැනක් නැති කරලා. ඒ පවතින්නේ ඒකේ පැවැත්මක් පේන්නේ ඒ ධර්මයන්ගේ Nirodhe දැකීමම විද්‍යාව. ඒ විද්‍යාව නිසා තමයි තණ්හා උපාදාන ඇසුරු කරන්නේ නැත්තේ. එහෙනම් අපිට මේක අපි නතර කරලා තියෙන්නේ කොතනින්ද? අර දේවල් තියෙනකොට නිමිති වෙනස් කරගන්නවා වගේ අද නිමිති වෙනස් කරගන්න තැනින් නෙමෙයි. අපි මේක නතර කරලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම අවිද්‍යාව කියන මට්ටම වෙනස් කිරීම තුළ. එතකොට අර කොහොමත් ඇති වෙන ධර්ම ටික පිළිබඳව ඇත්ත ඇති හැටියටම දකිනවා. ඒක තමයි යථාභූත ස්කන්ධ ටික කියලා කියන්නේ. ඌ පරිදි පවතින ධර්මතාවය. ඌ පරිදි පවතින ධර්මතාවයේ වගේම දැනගන්න මට්ටමක් නම් ඊළඟට තියෙන්නේ. අර ටික නිරුද්ධයි කියන තැනක. එහෙනම් එයාට කොයි වෙලාවකවත් ඇහැයයි පණවන්න දෙයක් නැහැ. රූපයයි පණවන්න දෙයක් නැහැ. චක්කු විඥානයයි පණවන්න දෙයක් නැහැ. එයාට කියනවා ඇහැ රෑ රූපේ නැහැ චක්කු විඥානේ නැහැ. ඇහැ තිබ්බනම් රූපේ තිබ්බනම් චක්කු විඥානේ තිබ්බනම් ඒ ටිකේ නිමිති තිබ්බනම් එයාට අනිවාර්යෙන් සසර තියෙනවා. එයාට දේවල් කාරණා තියෙනවා. හැබැයි මේ ටිකේ නිමිති නැහැ. ඒ නිසා ඒ ටිකෙන් මිදිලා. එතකොට දැන් අපිට තේරෙනවනේ මේ කියන්නේ දකින්න නැති එකක්වත් ඇහෙන්නේ නැති කතාවක්වත් නෙමෙයි. මේ ටිකෙන් අභ්‍යන්තරයට ආවට විඥානයේ අත්දැකීමේ හිට යන්න තියෙන හේතුව වන අවිද්‍යාව නැති කරලා ඒ ධර්මයන්ගේ හටගෙන නිරුද්ධ වෙන ස්වභාවය සාක්ෂාත් කළ නිසා යන්න බාහිර දෙයක් හම්බ වෙන්නේ නැහැ කියන එක. එතකොට ඒ විදිහට බාහිර පවතින දෙයක් කියලා අපිට හමු නොවනකොට අපි මේ ධර්මයන්ගෙන් සම්පූර්ණම අපේ මනස මුදවගෙන තියෙන අපේ මනස සම්පූර්ණ නිදහස් කරගෙන තියෙනවා. අන්න එතනට තමයි අපි මේ මාර්ගය වඩන්න අවශ්‍ය. එතකොට මේ ආයතන ටික පැත්තේ ওই විදිහට ඇහැ ගැන අපි කතා කළා වගේම කන සද්ද සෝත විඥාන කියන පැත්තෙනුත් අපිට නාසය පැත්තෙනුත් දිව පැත්තෙනුත් කය පැත්තෙනුත් අපිට ওই විදිහටම අපේ මනස පිහිටා සිටින්නේ නැති වුණොත් අපිට ලෝකයේ ගොඩ නැගෙන්නේ නැහැ. ලෝකයේ අත්දැකීම ගොඩ නැගෙන්නේ නැහැ. ඔහොම කිව්වහම මේ මෑතක මගෙන් එක්කෙනෙක් ප්‍රශ්නයක් කවුරු හරි අහලා ඉවලා තිබුණා. මේ පණිවිඩයක් විදිහට. එතකොට දැන් අපිට කෙනෙක් උපතින්ම රූප පේන්නේ නැත්නම් එයාට රූප ලෝකේ නැහැනේ. එයාට ඇහැට පේන වර්ණ ලෝකය තියෙනවා කියලා ගන්න වර්ණ රූප නැහැ. ඒක හරි. ඊට පස්සේ අපි හිතමු කෙනෙක් උපතින්ම කන් ඇහෙන්නෙත් නැහැ කියලා. එතකොට එයාට සද්ද ලෝකෙත් නැහැ. හිතන්නකො මොකක් හරි ලෙඩක් හරි මොකක් හරි නිසා එයාට අනිත් ආයතන ටිකත් වැඩ කරන්නේ නැතුව ගිහිල්ලා. එතකොට එයාට ඒ ආයතන වල අත්දැකීමකුත් නැහැ. එතකොට ගඳ සුවඳ රස ස්පර්ශ වල අත්දැකීමකුත් නැහැ. එතකොට කයේ දේවල්වත් දැනෙන්නේ නැහැ. එතකොට එහෙම මට්ටමක ඉන්න කෙනෙකුගේ ලෝකය මොකද්ද කියලා. දැන් අපි කියනවානේ දැන් ඇහි අපි අසුරු කරන්නේ දැකපු දේවල්, අපි කනෙන් අහපු දේවල්, අපි අසුරු කරන්නේ එහෙම දේවල් කියලා. එහෙම මට්ටමේ කෙනෙකුගේ ලෝකය මොකද්ද කියලා අහලා තිබුණා. මොකක් වෙන්නේ නැතිද එහෙම කෙනෙකුගේ ලෝකය? ආශ්‍රව තියෙන දැන් උපතින්ම නැති නිසා දැන් මේ ජීවිතේ ගත දේවල් නැහැ නේ යාට. දැන් එයාට විඥානය තියෙනවා. එතකොට මනසේ අත්දැකීම් ටික තියෙනවා. එක එකක්. අනිත් එක තමයි සාමාන්‍යයෙන් එහෙම දෙයක් සම්භව වෙන්නේ නැහැ. එහෙම ආයතනයක් උපතේ ඉඳලම අත්දැකීම් නැති වෙනවා කියන මට්ටමක
අවස්ථාවක් සම්භව වෙන්නේ නැහැ. ආයතන ටික මවකුස්සක මේ ඒ උපදිනවා නම් ප්‍රසාද රූප ටික සමහරවිට චක්කු ප්‍රසාදේ උපදින්න නැති වෙන්න පුළුවන්, සෝත ප්‍රසාදේ උපදින්නෙත් නැති වෙන්න පුළුවන්. හැබැයි කාය ප්‍රසාද ආදී රූප උපදින්න පටන් ගන්න. එතකොට ඒ වල අත්දැකීම් ටික යාට තියෙනවම එහෙම අවස්ථාවක් නැති වෙන්නේ නැහැ. යම්කිසි කෙනෙක් ඉන්ද්‍රිය පරිපාකයට ගිහිල්ලා ඉන්ද්‍රිය වැඩිලා එහෙම තත්යකටපත් වුණොත් අපි කියන්නේ කොමයකටපත් වෙනවා කියලා. එහෙම තත්යකටපත් වුණත් එයා ඇසුරු කරපු නිමිති තියෙනවා. ඒ අනුව එයාගේ මනස නිමිති අනුව හැසිරෙන්න පුළුවන්කම තියෙනවා. ඕකත් හදිස්සියේ නැති වුණොත් මනසින් යම් යම් ධර්ම ඇසුරු කරනකොට එයාට ඕනනම් අපි හිතමු ප්‍රතිසන්දියේ ඉඳලා එයා ගත්ත අරමුණු දේවල් නැත්තම් අඩුයි නම් නිමිති එයාට ඕනනම් පෙර භවයේ පව අරමුණු වෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ මට්ටමකින් හරි එයා තමන්ගේ හිත හරි තලුමරමින් ඉන්නවා. හිතෙන් ගත්ත දේවල් එකපාරක් ඉපදුණු අරමුණක් නැවත විඳිනවා කියලා තමන් හිතේ ඇත්ත නොදන්න කම නිසා කර්ම මනෝවිඤ්ඤාණයේ අත්දැකීම විපාක මනෝවිඤ්ඤාණයේ පැත්තට නැඹුරු කරගෙන ඒ පැත්තේ නිමිති හදාගෙන හෝ වාසය කරනවා. එයාගේ මනෝමය ලෝකයක් හරි හදාගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා එතනත් මිදුන තැන නෙමෙයි. ඒ කියන්නේ දැන් අපිට දැන් කාම භූමියේ ප්‍රතිසන්දියක් ගැන නෙමෙයි කතා කරන්නේ. කාම භූමියේ ප්‍රතිසන්දියක් ගැන කතා කරනකොට මේ භූමියේ පැවැත්ම තියෙන රූපයත් එක්ක ගිහිල්ලානේ. එතකොට එයාගේ කෙලෙස් ආශ්‍රව සංකල්පනා තියෙන්න ඕනේ රූපයත් එක්කම තමයි. ඒකයි ඒක කිව්වේ අසම්භවයයි සිද්ධිය. එයාට එහෙම ප්‍රතිසන්දියෙන් මෙහෙම දේවල් ලැබෙන්නේ නැහැ කියන එක වෙන්නේ නැහැ. එහෙම ආයතන උපදින්න නැතුව යන්නේ නැහැ. එයාට උපදිනවා. ඒ ගැන සංඥා වේදනා ඇති වෙනවා. ඒ ගැන විඥානය පහළ වෙනවා. ඒවා ඇති බවට මානසිකාරය කරන කම නිසා තියෙනවා. එහෙම මැද හරියේදී හරියට එහෙම තත්යකටපත් වුණොත් එයාට ඒ දක්වා ආපු දේවල් හරි අසුරු කරගෙන එහෙම ලෝකයක් තියෙනවා කියලා ඒ ටික තලුමරමින් රූපය අනුව ගිහිල්ලා ඉන්න පුළුවන්කම තියෙනවා. ප්‍රතිසන්දි මට්ටමේ මෙහෙම එකක් වෙන්නේ නැහැ කියනවා නම් ඒක කාම භවයේ උත්පත්තියක් නෙමෙයි. ඒක අරූප භවයේ උත්පත්තියක් වෙන්න ඕනේ. එතකොට එහෙම සංඥාවක යාට වාසය කිරීම ඒ සංඥාව ඇත්ත කරගෙන ඒ සංඥාව ආත්මය කරගෙන වාසය කරන ගතිය යාට නැති වෙන්නේ නැහැ. ඒ සංඥාව තුල තමන්ව හම්බෙනවා. ඒ නිසා එතන මිදෙන්නේ නැහැ. මේ දෙන්නටම මොකක් හරි ස්කන්ධයක් ඇසුරු වෙනවා කියන එක තියෙනවා. දැන් එයාට ලෝකේ නැති වෙලා තියෙන සලායතන නිරෝධය සාක්ෂාත් කිරීම නිසා නෙමෙයිනේ. දැන් ඩිමෙන්ෂියා වගේ දෙයක් හැදිලි වෙලා ඔක්කොම අමතක වෙලා යනවා කියන්නේ සලායතන නිරෝධය ඇසුරු කිරීම නිසා නුවණින් දැනගෙන එළඹෙන්නේ නැහැ කියන එක නෙමෙයිනේ. එයාට ඒක තියෙන කායික දුර්වලතාවයක් නිසා ඇති වෙන තත්ත්වයක්. ඒක නිවනට සම්බන්ධ වෙන දෙයක් නෙමෙයි. හැබැයි දුක උපදින්න නැති එකට ඒක සම්බන්ධයි. නේ? දුක උපදින්න නැති එකට ඒක සම්බන්ධයිනේ. දැන් එයාට මම ඔක කියන්නේ අපේ ආච්චි නැති වෙනකොට එයා වයසට ගිහිල්ලා නැති වෙන වෙලාවේදී මම එයා බලන්න යනකොට ස්පිරිතාලයට මේ අපේ තාත්තා එයාට අමතක වෙනවා. ඉතින් එයාට මතක නැහැ එයාගේ දරුවා අපේ තාත්තව මතක නැහැ. හැබැයි එයාගේ හිතේ තදින්ම හිටපු නිසාද කොහෙද මාව එයාට මතකයි. ඉතින් මං ගැන අඳුන්නලා දෙනවා එයාගේම පුතාට. තාත්තට අඳුන්නලා දෙනවා මේ මගේ පුතාගේ පුතෙක් දැන් මහාන වෙලා ඉන්නේ කියලා ඒ විස්තරය ඔක්කොම අඳුන්නලා දෙනවා. එයා දන්නේ නැහැ මේ කියන්නේ එයාගේම පුතාට. තාත්තටමයි මේ කියන්නේ කියලා. ඉතින් මම ඒ වෙලාවේදී කල්පනා කළේ දැන් මේ වෙලාවේ තාත්තට මොනවා හරි වුණොත් ආච්චිට දුකක් එයිද? අනේ මගේ පුතා මැරුණා, මගේ පුතා ලෙඩ වුණා කියලා. නෑ, එන්න විදිහක් නෑ. ඇයි? එයාට ඒ පිළිබඳව දැන් මතකයක් නැති නිසා. ඒකට ඒ දුක ඇවිල්ලා නැත්තේ එයා රූපේහි ඇත්ත නොදන්න කම නිසා නෙමෙයි. ඒක එයාගේ දුර්වලතාවයනේ. කායික දුර්වලතාවය නිසා මිසක නුවණක් නිසා නෙමෙයි. එතකොට ඒක ඒ ආයතනෙන් දුක නාවට වෙන පැති වලින් දුක එන්න පුළුවන් හේතු ටික ඒක එයාට ඇසුරු වෙනවා. හැබැයි මේ කතා කරන්නේ ඒ දුක නැති කරන්න. ඒකෙන් මම කියන දේ තමයි දුක කියන දේ අපි හදාගන්නේ දරුවා මැරුණු එක දුකක් නෙමෙයි කවදාවත්. දුක කියන එක දරුවා මැරෙන එක දුක නෙමෙයි. දුක මොකද්ද? මේ මගේ දරුවා නේද කියලා මෙහි ඇති කරගන්න සංකල්පනාව රූපෙට දාන එකයි දුක වෙන්නේ. මරණ දුක අපි උපද්දගෙන විඳින්නේ මිසක ලෝකේ කවදාවත් කෙනෙක් මැරෙන නිසා කෙනෙක් දුක් වෙන්නේ නැහැ. කවුරුත් මැරෙන නිසා තව කෙනෙක් දුක් වෙන්නේ නැහැ. කෙනකෙනා තමන්ගේ මනෝ විඥානයේ අත්දැකීම රූපෙට දාලා මරණ දුක හදා ගන්නවා. ඒකින්ද තමයි එකම කෙනෙකුගේ මරණය ගැන එක එක අයට එක එක විදිහට දුක් වෙන්න පුළුවන්කම තියෙන්නේ. කෙනාගේ මරණය නම් ඔක්කොටම එක ගානට දුක ගේන්න වෙනවා. එහෙම ගේන්නේ නැහැ. එතකොට අපිට ওই දුක නැති කරන්න පුළුවන් ප්‍රායෝගික ක්‍රමය මොකක්ද එහෙනම්? මනෝ විඥානයේ අත්දැකීම රූපයට දාන්න නැතු ඉන්නේ. එතකොට අපිට මැරෙන්න කෙනෙක් හම්බ වෙන්නේ නැහැ නේ. එතකොට මරණ දුක අද නැති කරන්න පුළුවන්.
මරණ දුක කියන එක අද නැති කරන්න පුළුවන්. එතකොට මැරෙන්න කෙනෙක් හම්බ වෙන්නේ නෑ. අර යමක සූත්‍රයේදී අහන්නේ ප්‍රශ්නේ. යමක සූත්‍රයේදී රහතන් වහන්සේ මරණින් මත්තේ නෑ කියන දිට්ඨියක් තියෙනකොට උපදින්නේ නෑ කියන දෘෂ්ටිය ඇති වුණ වෙලාවේදී යමක හමුදුරන්ට මේ මිත්‍යා දෘෂ්ටිය දුරු කරන්න ඇවිල්ලා අහනවනේ අනිත් හමුදුරු කරුණු කිව්වට මේක පිළිගන්නේ නැහැ. සරියුත්තරුන් වහන්සේ ඇවිල්ලා මේ ගැන ප්‍රශ්න විමසනවා. දැන් රහතන් වහන්සේ මැරිලා උපදින්නේ නැහැ කියනවා. ඉතින් අපිටත් හිතෙන්නේ උපදින්නේ නැහැ කියලා තමයි. ඒක සම්මුතිය තුල අපි කතා කරනකොට. හැබැයි උන්වහන්සේගේ දෘෂ්ටියක් හැටියට දරාගෙන හිටිය රහතන් වහන්සේ මැරිලා උපදින්නේ නැහැ කියන එක. ඒකට උන්වහන්සේගෙන් ඇවිල්ලා අහනවා මේ රූපේද සත්‍යයක්. වේදනාවද සංඥාවද සංඛාරයේද විඥානයේද නැතින රහතන් වහන්සේ කියලා කියන්නේ රූපේද? නෑ වේදනාවද එහෙනම්. ඔයාගේ ඒ හිතේ හට ගන්න වේදනාව නෙමෙයි. එහෙනම් ඔබේ හිතේ හට ගන්න සංඥාවද සංඛාරයේද විඥානයේද නෑ. මේ ටික නැතුව වෙන මොකක් හරි හිටියද රහත් කියලා. නෑ. එතකොට මේ ටිකෙන් තොරව වෙනත් නැතිනම් මේ ටික රහතුත් නැත්තම් මොන රහතන් වහන්සේද මරණින් මත්තේ නෑ කියලා කියන්නේ. කොටිම කිව්වොත් ජීවත් එතකොට කියනවා ජීවත් වෙනකොටත් රහතන් වහන්සේ කියලා කෙනෙක් හම්බුනේ නැත්තම්. දැන් රහතන් වහන්සේ කෙනෙක් මැරුණාම නෑ කියන්න රහතන් වහන්සේ කෙනෙක් ජීවත් වෙලා ඉන්න බෑ මැරෙන්න. ජීවත් වෙනකොටත් රහතන් වහන්සේ කෙනෙක් පණවන්න නැත්තම් මොන රහතන් වහන්සේද මරණින් මත්තේ නෑ කියන්නේ කියලා. එතකොට අපි ජීවත් වෙනවා කියලා කියන තැනකදීත් ස්කන්ධ පංචකයක් හටගත්තා නම් ඒ ස්කන්ධ පංචකේ ඉතුරු නැතුව නිරුද්ධ වුණා නම් මොහොතින් මොහොත අපිට රහතන් වහන්සේගේ මරණය හම්බ වෙන්නේ නැහැ. නේ? මොහොතින් මොහොත ඒ ටික රහතන් වහන්සේ වුණොත් දැනුත් මැරෙනවා රහතන් වහන්සේ. එහෙනම් දැනුත් ඒකම වෙන්න ඕනේ. එහෙම නැහැ. ස්කන්ධ පංචකයක් උපදිනවා නිරුද්ධ වෙනවා නම් ඒ ටික රහතන් වහන්සේ කියන පැනවීමක් කරන්න බැරි නම් ඒක ජීවත් වුණ රහතන් වහන්සේ කියලා කෙනෙක්ව පණවන්න බෑ. ඒ වගේ අපිට ජීවත් වුණ පුද්ගලයෙක් හම්බ වෙන්නේ නැත්නම් කවුද මැරෙන්නේ? මම ජීවත් වුණා නෙමෙයි නම් මම මැරෙන්නේ කොහොමද? තව අය ජීවත් වුණා නෙමෙයි නම් තව අය මැරෙන්නේ කොහොමද? ජීවත් වුණා කියන එක ඕගොල්ලොන්ගේ මනෝවිඤ්ඤාණයේ අත්දැකීම රූපෙට දානකම නිසා හම්බෙන එක නම් ඒක දාන්න නැති වෙනකොට ඕගොල්ලන්ට මැරෙන්න හෝ ජීවත් වෙන්න කෙනෙක් හම්බ වෙන්නේ නැති වෙනවා. ඕගොල්ලෝ නුවණින් මේකෙන් මිදෙන්න පුළුවන්කම තියෙනවා. ඒක ඕගොල්ලොන්ගේ ජීවිතේට ප්‍රතිබද්ධව ඒ නුවණක් විදිහට ඒකේ දෙනවා. ඒක තමයි ලෝකෝත්තරයි කියලා කියන්නේ. ඕක නිසාම තමයි ලෝකෝත්තරය කියලා කියන වචනෙකුත් භාෂාවට ඇවිල්ලා තින්නේ. පුදුමාකාර නුවණක් අවශ්‍යයි ඒකෙන් මිදෙන්න. ඉතින් ඒක සාමාන්‍ය ලෝකේ මනසකට ඒකේ හැසිරෙන්න පුළුවන් කමක් නැහැ. මේක පුදුම උපක්‍රමයක් තුළ තමයි මේ මිදීම කරන්න තියෙන්නේ. මොකද මායාවේ දැල එච්චර සියුම්ම වියලා තියෙනවා. ඒකෙන් ගැලවෙනවා කියන එක ලේසියෙන් කරන්න පුළුවන් කමක් නැත්තේ. නෑ පුදුමාකාර නුවණක් තිබුණ කෙනෙකුට විතරයි ඔකෙන් ගැලවෙන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඕක අපිට ආයතන හයෙන් මිදෙන්න පුළුවන් නම් ඒක තමයි නිවන කියලා කියන්නේ. ඒකයි සලආයතන නිරෝධය නිවනයි කියන්නේ. ස්පර්ශ ආයතන හයට මනෝවිඤ්ඤාණයේ අත්දැකීම දාන්න නැති වුණොත් ඔයගොල්ලන්ට ආයතන හය පණවන්න බෑ. එනවා අරමුණු ඇතුළට ගන්න පුළුවන්කම තියෙනවා. අරමුණු එළියට අරගෙන යන්න හේතු ටික නෑ. නිරෝධය පෙනිලා. ඇහැ නිරුද්ධයි, රූපේ නිරුද්ධයි, කන නිරුද්ධයි, ශබ්දේ නිරුද්ධයි. ස්පර්ශ ආයතන හය නිරුද්ධයි. ඒක මේ මරණින් මත්තේ ආය උපදින්නේ නැහැ කියන දැනක වෙන නිරෝධයක් නෙමෙයි. මේ දැන් සාක්ෂාත් කළ නිරෝධයක්. දැන් නැති සලායතන නිරෝධයක් ඕගොල්ලන්ට මරණින් මත්තේ ලැබෙයි කියන එක කවදාවත් කියන්න බෑ. දැන් ඕගොල්ලන්ට සලායතන නිරෝධය සාක්ෂාත් කරන්නේ නැතුව ඉඳලා ඒක මරණින් මත්තේ ලැබෙයි කියන එක කියන්න බෑ. ඒක බුදුරජාණන් වහන්සේම දේශනා කරනවා. දැන් නැති ඵලයක් අනාගතයට ලැබෙයි කියනවා නම් කොහොමද විශ්වාස කරන්නේ කියලා. ඒක ඉතින් මැරිලා බලන්න වෙන ප්‍රශ්නයක් වෙනවා එහෙම වුණාමනේ. ඒකෙන් හින්දා ඒක දැන් තියෙන්න ඕනේ. දැන් ආයතන උපදින්නේ නැත්තම් අන්න අපිට ඒක මරණින් මත්තේ උපදිනවා කියන එක පණවන්න පුළුවන් කමක් නැත්තේ. ඒ කියන්නේ දැන් නැත්තම් ආයේ මරණින් මත්තේ උපදින්නේ නැහැ. එහෙම පණවන්න පුළුවන් කමක් නැහැ. දැන් තියනවා නම් මරණින් මත්තේ අපිට මේ මට්ටම තියනවම තමයි. ඒ නිසා මම ඔකට කියන්නේ අපි මැරෙන එක නෙමෙයි ප්‍රශ්නේ මැරෙන්නේ නැති එක කියලා. නේ? ඇයි මේක උපාදාන වශයෙන් අල්ල ගන්නවා? හේතු ටික හදා ගන්නවා ආයෙ ස්කන්ධ ටිකක් උපදවනවා. ආයෙ එතන ඇත්ත දන්නේ නැතිකම නිසා උපාදාන හදා ගන්නවා. ආයෙ ওই විදිහට මේක හේතුව සහ ඵලය, හේතුව ඵලය. ඕක මේක යන එකනේ ප්‍රශ්නේ තියෙන්නේ නේ. එතකොට යම් තැනක ඵලය කියන එක තුල මහා දුකක් ගොඩනගෙන තැනක් වෙනකොට ඒකටත් ආයෙ තණ්හා කරගෙන තියෙනවා. කොච්චර භයානකද? දැන් මෙතෙන්ට ඇවිල්ලා මේ ටික මම කරගෙන ඉන්නවා.
හෙට වෙනකොට මේ විදිහටම මේ තණ්හාවම අපිට කර්ම නිමිත්තකට අකුසල හේතු ටික යෙදিলা තිබ්බොත් එහෙම තිරසංගත ආත්ම භාවයකට යනවා. ඊට පස්සේ ඒ ටික මම කරගන්නවා. ඊට පස්සේ එතන එන දුක ඔක්කොම විඳින්න ඕනේ. ඊට පස්සේ අපායට යනවා. එතන තියෙන ටික ආයෙ විඳිනවා. ඒ ටික මම කරගෙන. එතකොට මේක කොච්චර දුකයිද මේක ප්‍රශ්නේ තියෙන මේක නතර වෙන්නේ නැතුව චක්‍රයක් නේ. ඒකනේ චක්‍රයක් විදිහට යන්නේ චක්‍රීයයි කියලා කියන්නේ. පටිච්චසමුප්පාද චක්‍රය කියලා කියන්නේ. හේතු ඵලය නැවත හේතු නැවත ඵලය. ඔක තමයි යන්නේ. අවිද්‍යා සංඛාර තණ්හා උපාදාන භව විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා ආපහු අවිද්‍යා සංඛාර තණ්හා උපාදාන භව ආයේ අනාගතයට විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා. ඔක තමයි චක්‍රය කරකෙන්නේ. එතකොට හැමදාම වර්තමානයේ තුල තියෙන කොටස් දෙකක් විපාක සහ හේතු කියලා. එතකොට මෙන්න මේ විදිහට ආයතන ධර්ම ටික පිළිබඳව දැක්කත් එයාට මිදෙන්න පුළුවන්කම තියෙනවා. කරුණු විදිහට වැඩි වේද මේ ඔක්කොම කියලා. කෝප්පයක් පිරෙන්න කලයක් එක්කරෝ වගේ වෙද්දන්නේ නේද? එතකොට අපිට පුළුවන්කම තියනවා අන්න ඔය විදිහට ආයතන පැත්තෙනුත් කෙනෙකුට මනස පවත්වන්න. ඔයගොල්ලෝගේ මනසට මේ කතා කරන දේ එකම තැනක් ඇති කරගත්තා නම් ඊට පස්සේ හරි පහසුයි. කරුණු විදිහට ගොඩක් ගන්නෙ නැතුව ඔයගොල්ලෝගේ ජීවිතය තුළින් එක තැනකට මේක සංසන්දනය කරගන්න. ඔයගොල්ලෝ ලෝකේ පරිහරණය කරන තැන ක්‍රියාත්මක වෙන තැනට. වෙනම ඔයගොල්ලෝගෙන් පරිබාහිරව කරුණු විදිහට ගන්නෙ නැතුව ඔයගොල්ලෝ මේ ටික ආදේශ කරගන්න. ඔයගොල්ලෝ ජීවිතයේ ඇහැ කන නාසය දිව ශරීරයේ මනස කියන ආයතන පරිහරණය කරන තැනින් මේක දකින්න පුරුදු වෙන්න. එතකොට ඔයගොල්ලන්ට මේ ටික පහසෙන් එකම තැනකින් මේක ටික අල්ලගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ආයතන විදිහටත් ඒ කෙනෙකුට පුළුවන් මේ විදිහට බලන්න. එහෙම කිව්වහමත් ඒක සාදු කියලා එකත් අහලා ඊට පස්සේ පුළුවන්කම තියෙනවා නැවතත් ප්‍රශ්නයක් අහන්න කියලා කියනවා. නැවත අහන්න කියන්නේ මොකද්ද? එතකොට අහන්න කියනවා කතං ඥානතෝ කතං පනායස්මතෝ කතං පස්සතෝ ඉමස්මින්ච සවිඥානකේ කායේ බහිද්දාච සබ්බ නිමිත්තේසු අහිංකාර මමින්කාර මානානුසය සුසමෝහතාති. එතකොට අහන්න කියනවා මේ ඔබ වහන්සේ කොහොම දැකලාද කොහොම නුවණක් පවත්කලද ඉමස්මින්ච සවිඥානකේ කායේ මේ විඥානයේ සහිත කයෙත් එතකොට බහිද්දාච සබ්බ නිමිත්තේසු බාහිර වුණ සියලු නිමිති පිළිබඳවත් ඔබ වහන්සේගේ මේ අහිංකාර මමින්කාර මානානුසය නහොන්ති. අහිංකාර කියලා කියන්නේ මේකදී අහිංකාර කියලා කියනවා අහන්තිකාරෝ කියලා. ඒ කියන්නේ මේ මමයි කියලා හිතන එක. අහිංකාර කියලා කියන්නේ මම කියලා හිතන එක. මමංකාර කියලා මමින්කාර කියලා කියන්නේ මම කියලා කියන්නේ මගේ කියන එක. කියන්නේ අපි සිංහලෙන් මම කියලා කියන්නේ අහං කියන එක පාරේනේ. මේක මම කියන එක. අහිංකාර කියන්නේ ඒ මම කියලා අපි මේ මම කියලා පුද්ගලයා ගන්න එක. පාලි වචනයෙන් මම කියලා කියන්නේ මගේ කියන එක. එතකොට මමින්කාර කියලා කියන්නේ මමයි කියලා ඇති කරගන්න හැඟීම. එතකොට ආධ්‍යාත්මික සවිඥානික වූ කයෙත් බහැර තියෙන සියලු නිමිති වල කොහොම දකින්න ඔබ වහන්සේගේද හිත මිදුනේ කියලා ඒ ගැන අහන්න කියලා කියනවා. එතකොට මේ පරයයේදී බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා ඒ පිළිබඳව වටලා දෙන විග්‍රහයක් එක්ක. ඒ කියන්නේ අර හැම තැනකටමත් මේ කොටස අදාළ වෙන දෙයක්. ඒ හැම තැනකටමත් මේක අවශ්‍යයි. ඒ අවශ්‍ය කොටස බුදුරජාණන් වහන්සේ මේ අන්තිම තැනදී දේශනා කරනවා. එහෙම නැත්නම් ධර්ම සංගායක තෙරුන් වහන්සේලා හෝ අවසාන තැනදී මේ විදිහට සංග්‍රහ කරනවා. එතකොට මේ විදිහට ධර්මය අවබෝධ කරගත්ත ඒ රහතන් වහන්සේ නමක් නම් උන්වහන්සේ කියනවා පුබ්බේකෝ හං ආවසෝ අගාරිය බුතෝ සමානෝ අවිද්දස්සු අහෝසින්. ඇවත්නි මමත් කලින් අවිද්දස්සු අහෝසින් මාත් ඇත්ත තේරුම් ගන්න බැරුව හිටපු කෙනෙක්. එතකොට මුල ඉඳලා දැන් කියාගෙන යනවා විස්තරේ උන්වහන්සේ මිදුන විදිහ ගැන. දැන් මේක කතා කරන්නේ වික්ෂුන් වහන්සේ නමක් කියන තැනින්. එතකොට ඒ තැනින් අදාළ දේවල් ඕගොල්ලෝගේ ජීවිතේට දැන් ටික ටික එකතු කරගන්න වෙනවා. එතකොට මේ පුබ්බේකෝ අහං ආවසෝ අගාරිය බුතෝ සමානෝ අවිද්දස්සු අහෝසින්. ඒ කියන්නේ මම කලින් ඇත්ත තේරුම් ගන්න බැරුව හිටපු කෙනෙක්. තසමේ තථාගතෝ තථාගත ශාවකෝ ධම්මං දේශේසි. එහෙම ඉන්නකොට මට බුදුරජාණන් වහන්සේ වූ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහගත්ත කෙනෙක් ශ්‍රාවකෙක් මට ධර්ම කාරණා ගැන
පැහැදිලි කරලා දුන්නා. එතකොට මට ඒක අහගෙන ඉන්නකොට සද්ධම් පටිලාභේ මට ශ්‍රද්ධාවක් ඇති වුණා. මේ කියන කාරණාවේ මොකක් හරි දෙයක් තියෙනවා. මේක ඇත්ත නේද කියලා මට ඒ ගැන ශ්‍රද්ධාවක් ඇති වුණා. එතකොට තේන සද්ධා පටිලාභේන සමන්නාගතෝ ඉතිපටි සංචික්කේ. එතකොට ඒක මට ශ්‍රද්ධාව ඉපදුනාට පස්සේ මම මේ විදිහට කල්පනා කළා. නයිදං සුකරං අගාරං අජ්ජාවසතා ඒකාන්ත පරිපුන්නං ඒකාන්ත පරිසුද්ධං සංකලිතං බ්‍රහ්මචර්යං චරිතං. මට ඒකාන්තයෙන් මේකට ඉතාමත් වේගවත්ව වීරය සහිතව හැසිරෙන්න මට ගිහි ගෙදර ඉඳලා හරි අමාරුයි කියලා අදහසක් මට ඇති වුණා. ඒකෙන් කියන්නේ ගිහි ගෙදර ඉඳලා බෑ කියන එක නෙමෙයි. මොකද ඒක තැනකදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ මේ ශාසනය ස්වකහත වෙන්නේ මේක උපාස භික්ෂු භික්ෂුණී සාමණේර සාමණේරී සික්කමානා ඒ වගේම උපාසක උපාසිකා කියනකොට අනගාരിക උපාසක උපාසිකා කාමභෝගී උපාසක උපාසිකා කියන මේ හැමෝටම මේකේ ප්‍රතිඵල ලබන්න පුළුවන්කම තියෙනවා. මේ කියන මේ ඵල ලබන්න පුළුවන්කම තියෙනවා හැමෝටම මේ. ඒකට මේ පොදුවේ මේ හැමෝටම ලබන්න පුළුවන්කම තියෙන නිසා තමයි මේ ශාසනය ස්වකහතයි කියන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට එහෙනම් මේ හැමෝටම පොදුවේ මේක පුළුවන්. එහෙනම් මෙතනදී මේ ඇයි මේ විදිහට කියන්නේ? මේ විදිහට කියන්නේ මේ හැමෝටම පුළුවන් වුණාට මේක යන්න පුළුවන් ක්‍රමයේ වෙනසක් තියෙනවනේ. ඒකේ වේගවත් භවෙහි වෙනසක් තියෙනවා. මේ හැමෝටම යන්න පුළුවන් ඒක යන්න පුළුවන් වෙනස එක එක විදිහට තියෙනවා. එක එක කෙනාගේ හැකියාව එක එක කෙනා යන විදිහ අනුව ඒක වෙනස්කම් තියෙන්න පුළුවන්කම තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ රටේ තාම විශාලයි දුර ප්‍රාන්තයකට යනකොට ඔයගොල්ලන්ට පුළුවන් ගුවනින් යන්න. ඔයගොල්ලන්ට පුළුවන් ගොඩබිමින් යන්න. නේ? වාහනයකින් යන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට වාහනෙන් යනකොට ඔයගොල්ලන්ට මොකද්ද වෙන්නේ? කාලය ටිකක් වැඩිපුර ගත වෙනවනේ. එතකොට එහෙම ප්‍රශ්න ටිකක් තියෙනවා. දැන් ගුවනින් ඔයගොල්ලන්ට ඉක්මනට යන්න පුළුවන්. නේ ගුවනින් යනවා වගේ. ඇයි ඒ? සම්බාධ නැහැ. සම්බාධ නැහැ. වෙන බාධා ඇත්තේ නැහැ. බාහිර බාධා ඇත්තේ නැහැ. යාන්ට යාගේ ගමන යන්න පුළුවන්කම තියෙනවා. කෙලින්ම එතෙන්ට යන්න පුළුවන්කම තියෙනවා. ගොඩබිමින් යනකොට ඔයගොල්ලන්ට ඒකට බාධා තියෙනවා. එතකොට ඒ විදිහට යන්න බෑ. ඒ නිසා ඔයගොල්ලන්ට වේගෙන් යන්න බෑ. හැබැයි හිමින් යන්න බෑ කියලා කියන්නේ නෑ යන්න පුළුවන්. ඒ නිසා දැන් කියනවා මම මේ විදිහට මට මේක පහසු නෑ කියලා හිතුණා. ඒ නිසා මම මොකද කරන්නේ? මම මේ ශාසනයට ඇවිල්ලා පැවිදි වුණා. ඒ නිසා මම සෝකෝ අහං ආවසෝ අපරේණ සමේන අප්පංවා භෝගක්ඛන්දම් පහයි මම ස්වල්ප වූද මහත් වූද මගේ මේ තියෙන මං උපතින් උරුම කරගත්ත මේ හැම වස්තුවක්ම අතහැරලා දාලා ශාසනයට මං ඇවිල්ලා මම මේ භික්ෂුන් වහන්සේලාත් එක්ක මේ සික්ඛා සාජීව සමාපන්නෝ ශික්ෂා සමාදන්වගෙන හැසිරෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ මොකද්ද? සීලය පුරන්න පටන් ගත්තා කියන්නේ. ඊට පස්සේ සීලය පිළිබඳව උන්වහන්සේ විස්තර කරනවා. මම මේ විදිහට නිහිත දණ්ඩෝ, නිහිත සත්ත්වෝ, ලජ්ජී දයාපන්නෝ මම මේ විදිහට ශස්ත්‍ර බහා තබල පාපයට බය ඇතුව මම මේ සීලය තුළ හික්මුණා. දැන් මේ උන්වහන්සේ ආපු මග පිළිබඳව කියන්නේ. තමන් හැසිරෙච්ච මාර්ගය පිළිබඳව උන්වහන්සේ කියනවා. එතකොට අර යම් කිසි විදිහකින් මෙබඳු වරදක් තියෙනවා නම් එබඳු වැරදි වලට මමපත් උනේ නැහැ. දින්නාදායි දින්නා පාටිකංකි මම දුන් දෙයින් යපුණා. මේ විදිහට මම මේ ශික්ෂාපද ටික සමාදන් වුණා. මම මේකෙදි ඒ සීලය ගැන ලොකුවට විස්තර කරන්න යන්නේ නැහැ. මම මේ සාමාන්‍ය විදිහට කියන්නේ නැතිනම් ඉතින් මෙතන ලොකු ප්‍රමාණයක් තියෙනවා වික්ෂුන් වහන්සේලාගේ ශික්ෂාපද සම්බන්ධයෙන් එහෙම ඇසුරු කරගත්ත දේවල්. එතකොට මේ විදිහට දැන් වචන කතා කිරීමේදී මම මේ විදිහේ වචන කතා කරා. යාසා වාචා නේලා කන්නසුකා පේමනීයා හදයංගම පෝරි බහුජන කන්තා බහුජන මනාපා තතරූපින් වාචම් භාසිතා. මොකද මම මේ ටික කියන්නේ මේ ටිකක් ඒවා වැදගත් වෙන්නේ. සෞගලෝගේ ජීවිතේටත් ඒවා වැදගත් වෙන්නේ. මේ කියන්නේ එයා වචනේ පැත්තේ සංවර වුණා. එයා සීලේ පැත්තෙන් ශික්ෂාපද කැඩෙන මට්ටමට ගියේ නැහැ. ඒගොල්ලෝ වචනේ විදිහට මොකද කරගත්තේ? වචනේ සංවර කරගත්තා. යා නේලා කන්නසුකා හදයංගම හෘදයාංගම වචන කතා කළා. කර්ණ රසායන වචන කතා කරා. අනුන්ගේ හදවතේ දරා ගන්න පුළුවන් වචන තමයි කතා කළේ. එතකොට ඒ විදිහට පෝරි මේ ඒ කියන්නේ පෝරි කියන්නේ පුර ව්‍යවහාරය කියන එක. පුර ව්‍යවහාරය කියලා කියන්නේ ඒ කියන්නේ ග්‍රාම්‍ය වචන පාවිච්චි කළේ නෑ. බොහොම සભ્ય වචන පාවිච්චි කළේ. මම හොඳ වචන කතා කළා. එතකොට මම අනිත් අයගේ හිත නොරිදෙන විදිහට කතා කළා. ඒ බඳු වචන ඇතුව මම වාසය කළා. එතකොට මේ විදිහේ සම්පප්පලාපාදී දේවල් දුරු කළා. බොරු කීමෙන් මම අයින් වුණා. එතකොට ධර්මයේ ගැන කතා කළේ, විනය ගැන කතා කළේ. එතකොට මේ විදිහේ වචනය ඇතුව මම වාසය කළා.
සෝ බීජගාම භූතගාම සමාරම්භහ පටිවිරතෝ හොසි. මම බීජගාම භූතගාම සින්දේ නැහැ. මේ භික්ෂුවක් සතුව තියෙන මූලික බහැර පැත්තේ පේන ලක්ෂණ ටික සීලය ගැන මේ කතා කරනවා. බීජගාම භූතගාම සින්දේ නැහැ කියලා කියන්නේ. අපිට තියෙනවා ශික්ෂාපදයක් බීජගාම භූතගාම කියලා ශික්ෂාපදයක්. ඒ කියන්නේ බීජ කියලා කියන්නේ පැලවෙන જાති. භූතගාම කියලා කියන්නේ පැල උන જાති. එතකොට බීජගාම භූතගාම කියලා කියන්නේ මේ පැලවෙන જાති කඩන්නත් විනාශ කරන්නත් බෑ. ඒ වගේම හටගත්තු දේවල් කඩන්නත් බෑ. කියන්නේ ගස්වල කොළ, අතු, ඉති, ගෙඩි, මල් ඕවා කඩන්න බෑ. ඊට පස්සේ ඇට જાති ඕවා කපන්න, කඩන්න කරන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. එතකොට ඔකට කියනවා බීජගාම භූතගාම ශික්ෂාපදේ. එතකොට මේ විදිහට මම එහෙම කළේ නැහැ. එතකොට ඒක බත්තකෝ අහෝසින් රත්තු උපරතෝ පටිවිරතෝ. එතකොට මම විකාල භෝජනයෙන් වැළකීලා වාසය කළා. එතකොට මම මේ විදිහේ ඒක බත්තිකෝ වාසය කළා. එක වේලේ වළඳමින් මම නච්ච ගීත වාදිත විසූක දස්සන ආදී දේවල් වලින් අයින් වුණා. මේ වගේ තමන් රකින්න ශික්ෂාපද ටික ගැන කතා කරනවා. භික්ෂුවක් හැටියට සමාදන් වෙලා රකින්න ශික්ෂාපද ටික ගැන. එතකොට මේ බඳු සීලයක මම වාසය කළා. දැන් මේ ටිකෙන් මම කියන්නේ එතකොට මේ අපිට රහතන් වහන්සේ නමක් පිළිබඳව විනිශ්චය කරගන්නකොට එයාගෙන් ප්‍රශ්න අහනකොට එයා ආපු අනුගමනය කළ මාර්ගය එයා රකින්න සීලය ගැන කියනකොට එයා ওই ටික සීලයට අයිති වුණාට මේ අපි ওই සීල් රකින්නේ නැහැ. ඕවා අපිට අදාළ නැහැ. අපි රහත්නේ කියන තැනක් නම් එහෙනම් එතන රහත් බවක් තියෙන විදියක් නෑ. එයාගේ සීලය ගැන එතකොට එයා කියන්න ඕනේ. එයා ආපු ගමන ගැන කියනකොට එයා එතන දර්ශනයක් විතරක් කතා කරලා හරියන්නේ නෑ. එයා කියන්න ඕනේ එයාගේ ජීවිතේ එයා පුරාගෙන යන සීලය සම්බන්ධයෙන් කියන්න ඕනේ. එතකොට එයා කියන්න ඕනේ මම කොහොම සීලයක් තුළද මම හික්මුනේ. මගේ ජීවිතේ මම පවත්වාගත්තේ කොහොම සීලයක් තුළද කියලා. ඕකම ඕගොල්ලෝගේ ජීවිතයට ආදේශ කළොත් එහෙම. ඕකම ඕගොල්ලෝගේ ජීවිතයට ආදේශ කළොත් ඕගොල්ලෝ පුරන ප්‍රතිපදාව ගැන ඕගොල්ලෝ කාට හරි කතා කරන්න වෙනවා නම් ඕගොල්ලෝ කතා කරන්න වෙනවා. මම මෙහෙම බණ ඇහුවා. මම ධර්මයේ තුල පිහිටියා. මම ඊට පස්සේ මම එහෙම ශික්ෂාපදයක් සමාදන් වුණා. මම ශික්ෂාපදයක් සමාදන් වෙලා මම සත්තු මරන්නේ නැහැ. මම හොරකම් කරන්නේ නැහැ. මම මේ විදිහේ පංචශීලය ආරක්ෂා කරන කෙනෙක් බවට පත් වුණා. එතකොට පංචශීලය ආරක්ෂා කරමින් මම කල්පනා කරනවා දැන් මේ පංචශීලය රකින්නවා කියලා. එතකොට මට පේනවා මගේ මනස තුල තියෙන සංයෝජන ධර්ම, කෙලෙස් ධර්ම පේනවා ශික්ෂාපද කඩන්න හේතු වෙන. මම උත්සාහවත් වුණා ඒ ශික්ෂාපද කඩන ගතිය, ඒ සංයෝජන ධර්ම දුරු කරගන්න. දැන් ඔයගොල්ලන්ට සිල් රකින්න තියනවානේ. සීලය කියන එක ඔයගොල්ලෝ රකින්න මහන්සි ගන්න නැත්නම් වැඩක් නැහැනේ. එතකොට ඒකෙන් කියන්නේ ඔයගොල්ලෝ වැරදි වෙන්නේ නැහැ කියන එක නෙමෙයි. ඔයගොල්ලෝ සිල් රකින්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට සීලය මතක් වෙන්න ඕනේ. අද සිල් සමාදන් වෙලා ඊළඟ දවසේ පන්සලට ඇවිල්ලා සිල් ගන්නකොට නෙමෙයි. ඔයගොල්ලන්ට සීලය රකින්න ඕනේ. සීලය රකින්නවා කියන කුසලයේ සිද්ධ වෙන්නේ සිල් රකින්නකොට. ඒක රකින්නවා කියලා කියන එකෙන් අදහස් කරන්නේ ඔයගොල්ලන්ට කරන්න වැඩක් තියනවා කියන එක. මොකද්ද ඔයගොල්ලන්ට තියෙන වැඩේ? ශික්ෂාපදේ කැඩුන්නේ නැති වුණා. ඔයගොල්ලන්ට තියෙනවා හිතේ තියෙන කෙලෙස් ධර්ම දිහා බලන්න. පටිගය තරහව තියෙනවා නම් ඔයගොල්ලන්ට සතෙක් මරනවා කියන තැනට ඔයගොල්ලන්ගේ මනස ඕන වෙලාවකපත් වෙන්න පුළුවන්. සතෙක් මරන්න යන්න පුළුවන්. එතකොට අන්න ඒ බඳු සංයෝජනයක් ඇති නොවන විදිහට දැන් මනස සකස් කරගන්න ඕනේ. අන්න සිහිනුවන පවත්නවා. හිත එකඟ කරනවා. ඔය ඔක්කොම ඔයගොල්ලෝ සීලය රකින්න පැත්ත වෙනකොට කරනවා. ඔයගොල්ලෝගේ ප්‍රතිපදාව ගැන කතා කරනකොට ওই විදිහට කතා කරන්න පුළුවන්. ඉතින් අර හාමුදුරුවෝ තමන්ගේ සීලය පිළිබඳව කියනවා. සෝ සන්තුට්ඨෝ අහෝසින් කාය පරිහාරිකේන චීවරේන. මම කය පරිහරණයට අවශ්‍ය චීවර වලින් මම යපුණා. කුස පරිහරණය කරන්න අවශ්‍ය ප්‍රමාණය පිණ්ඩපාතයකින් යවනවා. එතකොට මම මේ විදිහ අල්පේච්ඡ ජීවිතයක් ගත කළා. යාගේ ජීවිතය ගැන යා කියනවා. ඊට පස්සේ යා කියනවා මම ඉන්ද්‍රිය සංවරය ඇති කරගත්තා. කොහොමද මම ඉන්ද්‍රිය සංවර කරගත්තේ? සෝ චක්කුණා රූපං දිස්සාන නිමිත්තක් ගාහින් අහෝසින් නානුභ්‍යංජනක් ගාහි. මම ඇහෙන් රූප දැකලා නිමිති අනුනිමිති වශයෙන් ගත්තේ නැහැ. යම් නිමිති අනුනිමිති මගේ හිතට ගත්තාම මට කෙලෙස් උපදිනවා නම්, ආශ්‍රව උපදිනවා නම්, අකුසල් උපදිනවා නම් එහෙම නිමිති අනුනිමිති මම හිතට ගොඩක් දාගන්න ගියේ නෑ. එහෙම නැතුව මම ඇහැ පැත්තෙන් අරමුණු වෙන එක රැක්කා. බලන්න මේ කියන්නේ ඕගොල්ලෝගේ ජීවිතේට ධර්ම මාර්ගයට අවශ්‍ය දේවල්. ඕගොල්ලෝ සතුව තියෙන්න ඕනේ ඉන්ද්‍රිය සංවරයක්. ඕගොල්ලෝ ගිහි ජීවිතය තුළ හිටියත් ඕගොල්ලෝ ප්‍රමාණී ඉක්මවා ලෝකයේ තුල පතිත වෙලා මුසපත් වෙන අය නම් ඕගොල්ලන්ට කියනවා ඉන්ද්‍රිය සංවරයක් නැහැ කියලා. එහෙම කෙනෙකුට මේ සියුම් ධර්මය අල්ල ගන්නවා කියන එක කවදාවත් කරන්න බැරි දෙයක්. ඒ පැත්තේ රූප වේදන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පැත්තෙම
හරය කියලා හිතාගෙන ඉන්න කෙනෙකුට කොහොමද ඊට වඩා එහාට තියෙන ධර්මයක් ගැන හොයන්නේ? එහෙනම් ඕගොල්ලෝගේ මට්ටමින් ඕගොල්ලොන්ට තියෙන ඕන ඉන්ද්‍රිය සංවරයක්. ඉන්ද්‍රිය සංවරය කියන එකෙන් අදහස් කරන්නේ ඕගොල්ලෝ ඇස් පියාගෙන ඉන්නවා හෝ කන් වහගෙන ඉන්නවා කියන එක නෙමෙයි. අර ඒ දේවල් වල නිමිති අනුනිමිති වශයෙන් අරගෙන ඒ දේවල් තලු මරමින් නැවත ඒ මතම ඔගොල්ලෝ ජීවත් වෙනවා කියන ඔය යැපීම අයින් කරගන්න එක. එතකොට සෝ අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරිය හොසින් ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරිය හොසින් යා ඉන්ද්‍රිය සංවරයටපත් වෙලා මොකද කළේ? මම ඉරියව් පැවැත්ම පිළිබඳව හොඳ සිහියක් පැවැත්තුවා. ඉරියව් පැවැත්ම පිළිබඳව සිහිය පවත්වන්නේ කොහොමද? එතකොට එයා ඉරියව් පැවැත්ම පිළිබඳව එයා සිහිය පවත්වන්නේ සත්වයේක් පුද්ගලයෙක් ජීවත් වෙනවා කියලා ඇවිදිනවා කියන තැනක තමයි දැන් අපේ මනස ස්වභාවයෙන්ම පිහිටා සිටින්නේ. අන්න එහෙම පුද්ගලයෙක් මම යනවා කෙනෙක් යනවා කියලා හම්බෙන තැනක ඔගොල්ලෝ සිහිය සහ නුවණ පාවිච්චි කරනවා. මේ පුද්ගලයෙක් යනවා කියන එක නෙමෙයි, මෙහෙම ධාතු මාත්‍රයක පැවැත්මක් කියන තැන හෝ එහෙමත් නැතිනම් ඔයගොල්ලන්ට සිහිය පවත්වන්න සිද්ධ වෙනවා. මේ රූපයේ සහ සිතෙහි ක්‍රියාකාරීත්වය මේ එකක්වත් පුද්ගලයෙක් යනවා කියන පැනවීම කරන්න බැරි නාම රූපයේහි ක්‍රියාකාරීත්වයක් කියන දැනුම ඔයගොල්ලන්ට පවත්වන්න සිද්ධ වෙනවා. එතකොට අන්න ඒ විදිහට ඔයගොල්ලෝ මේ ඉන්ද්‍රිය මේ සම්පූර්ණම ඔයගොල්ලෝගේ පැවැත්ම පිළිබඳව ක්‍රියාත්මක වීමේදී ඔයගොල්ලෝ නුවණ උපදවා ගන්න කියන තැනටපත් වෙනවා. සෝයිමිනා අරියේන සීලක්ඛන්දේන සමන්නාගතෝ. එතකොට සීලයෙන් සමන්නාගතයි, ඉන්ද්‍රිය සංවරයෙන් සමන්නාගතෝ, ඉන්ද්‍රිය සංවරයෙන් සමන්නාගතයි, සති සම්පජඤ්ඤේන සමන්නාගතෝ, සති සම්පජඤ්ඤයෙන් යුක්තයි. කරුණු තුනකින් යුක්තයි. මොනවාද? සීලයෙන්, ඉන්ද්‍රිය සංවරයෙන්, සති සම්පජඤ්ඤයෙන්. ඔන්න ඔය ටිකෙන් යුක්තයි. එතකොට ඕගොල්ලොන්ට නිවන් දකින්න ඕනේ නම් ඕගොල්ලෝ සතුව තියෙන්න ඕනේ ප්‍රධාන අංග තුනක් තියෙන්න ඕනේ. සීලය, ඉන්ද්‍රිය සංවරය, සති සම්පජඤ්ඤය. ඒකට සති සම්පජඤ්ඤය ගොඩාක් පැතිකඩවල වලට බෙදෙන දෙයක්. අපිට හෙට භාවනා ගැන කතා කරනකොට ගොඩක් ඒ ගැන තවදුරටත් දැනගන්න පුළුවන්. භාවනා කිරීමේදී අපි සිහිය කොහොමද පවත්වන්නේ? සිහියත් එක්ක නුවණ කොහොමද පවතින්නේ කියන එක පිළිබඳව. එතකොට මේ විදිහට සති සම්පජඤ්ඤයන සමන්නාගතෝ විවිත්තං සේනාසනම් භජේ. මම විවේක ස්ථාන ඇසුරු කළා. මට කාය විවේකයේ සැලසෙන තැන් මම ඇසුරු කළා. එතකොට මම මේ විදිහට පල්ලංකම් ආභුජිත්තා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්තා. කය ඍජුව තබාගෙන සිහිය පෙරටු කරගෙන මම වාසය කළා. සෝ අවිජ්ජන් ලෝකේ පහය විගතාවිජ්ජේන චේතසා විහාසින්. මම එහෙම සිහිය පෙරටු කරගෙන හොඳින් වාසය කළා. කොහොමද? අවිජ්ජන් ලෝකේ පහය විගතාවිජ්ජේන චේතසා විහාසින්. මම විෂම ලෝභය දුරු කරමින් මම වාසය කිරීම කළා. තමන්ගේ මනස ලෝභයේ පැත්තට යන්න දෙන්නේ නැතුව ලෝභයෙන් හිත පිරිසුදු කළා. මේ මොකද්ද කියන්නේ? මේ කියන්නේ තමන්ගේ හිත සතිය පෙරටු කරගෙන තමන්ගේ හිත භාවනාව පැත්තෙන්, චිත්ත සමාධිය උපදින පැත්තෙන් හිතට එන රාගාදී අරමුණු එයා යටපත් කළා. ඒව දුරු කළා කියන එක තමයි කියන්නේ. ව්‍යාපාද දෝසම් පහය අව්‍යාපන්න චිත්තෝ විහාසින් මම ව්‍යාපාදයේ දුරු කළා. ඊට පස්සේ මෙන්න මේ විදිහට නීවරණ ධර්ම දුරු කරමින් මම වාසය කිරීම කළා කියන එක කියනවා. සෝ මේ පංච නීවරණේ පහය චේතසෝ උපක්ඛිලේසේ පඤ්ඤාය දුබ්බලීකරණේ විවිච්ඡේව කාමේ. එතකොට මෙන්න මේ විදිහට යා මේ තමන්ගේ හිත පංච නීවරණයන්ගෙන් දුර්වල කරලා මොකද්ද කළේ? සම්පූර්ණම එයා ඇති කරගත්ත තත්වයක්. ඒ තමයි ධ්‍යාන උපදවන මට්ටමට තමන්ගේ හිතේ ඒකාග්‍රතාවය ගොඩනගා ගත්තා. දැන් මේ ශාසනය කතා කරනකොට බුදුරජාණන් වහන්සේ ගොඩක් අවස්ථාවලදී පැහැදිලි කරන්නේ සමත පූර්වාංගම විපස්සනාව කියන එක. සමතේ මුල් කරගෙන යන විපස්සනාව කියන එක. ඒක ඔයගොල්ලෝගේ ජීවිතේට මම අදාළ කරන්නේ නැහැ. මොකද ඒක හැම තැනකම හැමෝම කළ යුතු කියලා එකක් පනවන්නත් බෑ. මොකද විපස්සනා පූර්වාංගම සමතේකුත් තියෙන නිසා. විපස්සනා පූර්වාංගමෝ ගිහිල්ලා සුස්ක විපස්සක කෙනෙක් විදිහට නිවන දකින්න පුළුවන් මට්ටමක් තියෙනවා. එතකොට එතෙන්ට විදර්ශනාව කෙලින්ම උපනිශ්‍රේ වෙනවා. ඔයගොල්ලෝ නිවන් දකින්නවා කියන එකට ඔයගොල්ලෝ ධ්‍යාන උපදවන පැත්තකට යන්නේ නැතුව. භික්ෂුන් වහන්සේ නමක් නම් හෝ අනගාരിക පැවැත්මක ඉන්න කෙනෙක් නම් ඒ පැත්තෙන් යන්නේක ප්‍රශ්නයක් නෑ. බොහොම පහසුවෙන් යන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ gedara ඉන්න කෙනෙක් නම් එතකොට ඔයගොල්ලන්ට මේ පැවැත්ම යන්නේක ලේසි නැහැ. ඒක කරන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඇයි ඒක කරන්න බැරි? ඒකට මහන්සි වෙනවා කියන එක ඔයගොල්ලෝ කරන එක පැත්තකින් නිර්ාර්ථක දෙයක් හැටියට මම දකින්නේ. ඒකට හේතුව තමයි ඔයගොල්ලෝ සමතේ තුලින් විතරක් උත්සාහවත් වෙනකොට ඔයගොල්ලන්ට පුළුවන්
හිත එකඟ කරන්න ගොඩාක් මහන්සි වෙන්න, මහන්සි වෙලා හිත එකඟ කරලා ධ්‍යාන උපදවන්නත් පුළුවන්. බැරි කමක් නැහැ. ඔයගොල්ලෝ දවස් දෙකක තුනක සතියක භාවනා වැඩසටහනකට ගිහිල්ලා හරි ඒ දේ කරගන්න පුළුවන් ඔයගොල්ලෝ. හැබැයි ඒ දේ කරගෙන ආපහු ගෙදර ඇවිල්ලා ඊළඟ දවසේ රස්සාවට යන්න ඕන නම් ඔයගොල්ලන්ට කාය විවේකයේ නැහැ. ඕගොල්ලන්ට ළමයි එක්ක කතා කරමින් ඒ ගනුදෙනු කරගෙන ඒ වැඩ කටයුතු ටික කරන්න වෙනවා නම් ඕගොල්ලන්ට අර උපදුණු සමාධිය පවත්වා ගන්න බෑ. එතකොට ඒ සමාධිය ගිහි ජීවිතේ ඕගොල්ලන්ට ප්‍රායෝගිකව පවත්වන්න බෑ. ඒක තියෙන්නේ කොහොමද? විවිච්ඡේව කාමේහි විවිච්ඡ අකුසලේහි. ඒක කාමයන්ගෙන් වෙන්ව අකුසලයන්ගෙන් වෙන්ව. ආපහු රූප බලලා සතුටු වෙනවා, ශබ්ද අහලා සතුටු වෙනවා, ගඳ සුවඳ විඳලා සතුටු වෙනවා කියන තැන්වල දැන් එයාගේ මනස ඇත්තේ නෑ. ඒ කියන්නේ ඒක ගෘහ ජීවිතය තුළ තියෙන දෙයක් නෙමෙයි. එතකොට ඒක gedara ඕගොල්ලෝගේ ජීවිතයේ එදිනෙදා ඕගොල්ලෝ අද දෛනික ජීවිතයක් ගැන කතා කරනවා නම් ඒක ඇතුලේ තියෙන තත්ත්වයක් නෙමෙයි. ඒකෙන් අයින් වෙන්න වෙනවා ඕගොල්ලන්ට. ඕගොල්ලන්ට අනගාരിക පැවැත්මකට එන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ කාය විවේක සහ චිත්ත විවේකයේ තියෙනවා. කායට විවේකයේ තියෙන්නත් ඕනේ, හිතට විවේකයේ තියෙන්නත් ඕනේ. ඕක කරන්න පුළුවන්කම තියෙන්නේ ඕගොල්ලෝ ගිහි වුණත් කමක් නැහැ අනගාരിക පැවැත්මක ඉන්නවනම්. එතකොට ඕක කරන්න පුළුවන්කම තියෙනවා. එහෙම කෙනෙක් නම් බොහොම ප්‍රායෝගිකයි. හැබැයි ඕගොල්ලෝ මේ රැකියාව කරන මට්ටමක ඉඳලා එහෙම තැනක ඔය එක කරනවා කියන එක ප්‍රායෝගිකව වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඕගොල්ලන්ට නිවන වර්ධිනවා කියන එක නෙමෙයි. මොකද ඒකෙන් විතරක් නිවන් දකින්නවා කියන එක වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට එහෙම උපදවලා එතනත් ආපහු විදර්ශනා කළා තමයි නිවන් දකින්න වෙන්නේ. ඒ නිසා ඕගොල්ලෝ උත්සාහවත් වෙනවා නම් දැන් උත්සාහවත් වෙන්න වෙනවා මොකටද? කෙලින්ම විපස්සනා කරන්න හේතු වෙනවා. ඕගොල්ලන්ට උත්සාහ කරන්න වෙනවා. කෙලින්ම විපස්සනාවටම උත්සාහවත් වෙනවා. එතකොට විදර්ශනාව තුළ නිවන් දකින්නවා නම් අන්න නිවන් දකින්න මාර්ගය ඕගොල්ලන්ට එතනදී ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට දැන් මේ නිවන අවබෝධ කරගත්ත භික්ෂුන් වහන්සේ කියනවා උන්වහන්සේ කොහොමද තමන්ගේ හිත මේ විදිහට ධ්‍යාන උපදව ගන්න පැත්තට නමලා උන්වහන්සේ ධ්‍යාන උපදවගෙන ඊට පස්සේ චතුත්ථ ධ්‍යානය උපදවගෙන සෝ ඒවන් සමාහිතේ චිත්තේ පරිසුද්ධේ හිත සමාධිමත් වුණාට පස්සේ එයා ආසවානං khය ඥානාය චිත්තං අබිනින්නාමේති ආශ්‍රවයක් ඡය කිරීම පිණිස ආපහු නැමෙනවා. එවන්නේ එයා වැඩුවේ රූපාවචර මට්ටමේ ධ්‍යාන මට්ටමක් තමයි ඉපදුවේ. දැන් එයාට මොකද කරන්න තියෙන්නේ? ආපහු ආශ්‍රවයක් ඡය කිරීම පිණිස නුවණ පවත්වන්න වෙනවා. එයාට ඉදන් දුක්ඛන්ති යථා භූතං අබ්බඤ්ඤාසින් මට සිද්ධ වෙනවා. ආපහු මේ දුකයි කියන දේ දකින්න කියලා. මේ දුක්ඛාර සත්‍ය පිරිසින් දකින්න තැනට නුවණ පවත්වන්න. ඒ නිසා ඕගොල්ලන්ට අර ටික අතහැරලා දාලා දැන් ඕගොල්ලන්ට කියනවා ඕගොල්ලන්ට කෙලින්ම දුක්ඛාර සත්‍ය පිරිසින් දකින්න තැනට මානසිකාරය පවත්වන්න කියලා. එතකොට අර ඕගොල්ලන්ට කරන්න බැරි කොටස ඒකෙන් අයින් කරනවා. ওই ජීවිතේ සාධනය කරගන්න බැරි කොටස. ඒකෙන් මාර්ගය සම්පූර්ණම අයින් කරනවා නෙමෙයි. ඒ කියන්නේ ඒක හරියට කිව්වොත් එහෙම ඕගොල්ලෝ දැන් කොහෙට හරි යන්න ඕනේ නම් ඕගොල්ලෝ ආපහු හැරිලා ගිහිල්ලා ඔය අපි ගොඩබිමෙන් නම් අර ගමන යන්නේ ගුවනින් යන්නේ නැත්තම් ඔයගොල්ලෝ ආපහු ගිහිල්ලා එයාපෝට් එක ළඟට ගිහිල්ලා එන්න ඕනේ කියලා එකක් නැහැ නේ. ඔයගොල්ලන්ට ගමන යන්න පුළුවන්. ඒකට ඔයගොල්ලෝ ආපහු ගිහිල්ලා එයාපෝට් එක ළඟට ගිහිල්ලාම යන්න ඕනේ කියන එකක් ඇත්තේ නැහැ. ඔයගොල්ලෝ ගමන යන්න පිටත් වෙන්න පුළුවන්. ඒ වගේ ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා. අර විදිහට යන කෙනා එයාපෝට් එකට ගිහිල්ලා එතනින් යනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. එයා යන මාර්ගයට අනුව. ඒ වගේ අර විවේකයේ තියෙන කෙනා එයා යන මාර්ගයේ ප්‍රශ්නයක් නැහැ. ඒක බොහොම වේගවත් යන්න පුළුවන් යාට ඒ ක්‍රමෙන්. එයාපෝට් එකට වෙනම යන ගමනක් වුණත් එයාට ඒකෙන් බොහොම වේගවත් යන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැතුව. හැබැයි ඕගොල්ලෝ ගොඩබිමින් යනවා නම් ඕගොල්ලෝ කවදාවත් ආපහු එයාපෝට් එකට යන්න එපා. එතකොට ඕගොල්ලෝ මහන්සි වෙන්නේ ජීවිතේ හැමදාම ඔය එයාපෝට් එකට යන එක වෙනුවෙන්. ඕගොල්ලන්ට ගමන යන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒක ප්‍රායෝගිකව ගොඩක් වෙලාවට අද භාවනාව තුළ අපේ සමාජයේ පත් වෙන තත්ත්වයක් ඒක. එහෙනම් භාවනාවක් නෙවෙයි කරන්න. ඉතින් භාවනා කරන හැමදාම භාවනා කරනවා. ඔයගොල්ලෝ දවසකට පැයක් භාවනා කරනවා. ආපහු ඊළඟ දවසෙත් ආපහු ඒ පැය කරනවා. ඊළඟ දවසෙත් ඒ පැය කරනවා. ඒක හැමදාම ඔයගොල්ලන්ට හිතේ යම් සමාධි මට්ටමක් උපදවගෙන තියාගන්න පුළුවන්. හැබැයි එතනින් එහාට දෙයක් ඕගොල්ලන්ට එකෙන් ලැබෙන්නේ නැහැ. ඒකෙන් එහාට දෙයක් ඕගොල්ලන්ට ඒ මාර්ගයෙන් උපදව ගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. එතකොට ඒක ඕගොල්ලන්ට හිතුණත් එහෙම නෑ කියලා ඒක තමයි වෙන්නේ. හැමදාම ඕගොල්ලෝ භාවනාවෙන් එකම තැන ඉන්න සිද්ධ වෙනවා. ඕගොල්ලන්ට ඒක නුවණ උපදව ගැනීම සඳහා හේතු වෙන්නේ. ඒ නිසා ඕගොල්ලෝ දැන් ඉඳලම උත්සාහවත් වෙන්න දෙයක් තියෙනවා. මොකද්ද? දුක්ඛාර සත්‍ය පිරිසින් දකින්න දැන් ඉඳලා උත්සාහවත් වෙන්න. එතකොට ඕගොල්ලෝ ප්‍රතිපදාවේ ඉන්නවා.
ඉතින් මේ සූත්‍රය ගැන කතා කළොත් මෙන්න මේ විදිහට මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දැකලා එයා මේ ආශ්‍රව පිළිබඳව දැකලා ආශ්‍රව සමුදය පිළිබඳව දැකලා ආශ්‍රව නිරෝධය පිළිබඳව දැකලා මේ ආර්ය ශ්‍රාංගික මාර්ගයේ ගමන් කරලා එයා මිදුණා කියන මේ දැකීම කියන්න පුළුවන්කම තියෙනවා. මේ අහිංකාර මමින්කාර මානානුසය මම අයින් කළා. ඒ දුක පිරිසින දැක්කහම එයාට හේතු ධර්ම ටිකක් හටගෙන හේතු නැති වෙනකොට ඒ ධර්මයේ නිරුද්ධ වෙන හේතුම් පටිච්ච සම්භූතං හේතුභංගා නිරුද්ධති. හේතු නිසා හටගත්ත හේතු නැති වෙනකොට නැති වෙනවා. මේ සංකත ලක්ෂණය අවබෝධ කර ගැනීම තමයි දුක්ඛාරය සත්‍ය අවබෝධ කර ගැනීම. ඉතින් දුක්ඛාරය සත්‍ය අවබෝධ කරගත්තා. ඊට පස්සේ මේකෙන් මිදුණා කියන තැනක එයාගේ නුවණ පිහිටා සිටිනවා. ඒ නුවණ එහෙම තැනක පිහිටා සිටියට පස්සේ කිසිම විදිහකින් එයාට ඒ පිළිබඳව කෙලෙස් වශයෙන් නිමිති වශයෙන් හැසිරෙන්න දේවල් ඉතුරුනේ නැහැ. එයාට මේ සුද්ධ ධම්මා පවත්තන්ති හටගෙන නිරුද්ධ වෙන ස්කන්ධ ටික තුල මම හෝ මගේ හෝ කියලා දෙයක් හම්බ වෙන්නේ නැති තැනකටපත් වෙලා මිදුණා කියන්න පුළුවන්. ඔන්න ඔය කියපු පෙළ, ඔය කියපු සීලය. එතකොට අපි කරුණු තුනක් කිව්වනේ. මොනවද ඒ කියපු ප්‍රධාන කරුණු තුන? අපි කිව්වා සීලය, ඉන්ද්‍රිය සංවරය, සති සම්පජඤ්ඤය. ඔය කියපු කරුණු තුන සහිතව එයාගේ ජීවිතය අර විදිහට සමාධිය වඩමින් ආපු ඒ ගමන් මඟ පිළිබඳව කතා කරමින් තමයි යාට කියන්න පුළුවන්කම තියෙන්නේ. එයාගේ අර පත්තුන තත්ත්වයන් පිළිබඳව ඔය හැම න්‍යායකටම ඔක අවශ්‍යයි. මම කිය පොතේ වචන ටික අපිට උඩින් තිබුණාට ඔය ටික කටපාඩම් කරගෙන ඉඳලා ওই විදිහේ ප්‍රශ්නයක් කෙලින්ම පොතේ තියෙන විදිහටම අහනකොට පොතේ තියෙන වචන ටිකෙම පිළිතුරු දෙනවා කියන එක නෙමෙයි එතනදී බලාපොරොත්තු වෙන්නේ. ඒ ගැන ප්‍රශ්න කරනවා කියලා. එතකොට කෙනෙක් රහත් නම් අපිට පුළුවන් එයාගේ සීලය ගැන අහන්න. කොහොමද සීලය රැක්කේ? මොකද්ද සීලය රකින්න හේතු වෙච්ච දර්ශනය? එයාගෙන් ප්‍රශ්න කරන්න පුළුවන්. මොකද්ද ඔයාගේ දර්ශනය? මොන දර්ශනයෙන් යුක්තද සීලය රැක්කේ? එතකොට අපිට ඒ විදිහට එයාගෙන් ප්‍රශ්න කරගෙන යනකොට අන්නේ ප්‍රශ්න කිරීම තුළ එයා රහත්ද නැද්ද කියන එක පිළිබඳව අපිට නිකම්ම හොයාගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒක ඒ පිළිබඳව නිවැරදිව පිළිතුරු දෙන්න පුළුවන් මට්ටමේ කෙනෙක් නම් එයා කවදාවත් එහෙම ධර්මඥානයක් තියාගෙන බොරු කරන්න යන්නේ නැහැ. එහෙම ධර්මඥානයක් තියෙන කෙනෙක් දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ විදිහ අවබෝධයක් තියෙන කෙනෙකුත් එහෙම බොරු කිව්වොත් කියලා. එහෙම ධර්මඥානයේ තියෙන කෙනෙක් කවදාවත් ඒ මට්ටමේ නුවණක් ජීවිතයේ යෙදෙමින් ඉන්න කෙනෙක් බොරු කියනවා කියන දේ වෙන්නේ නැහැ. එතකොට එහෙම නැති කෙනෙකුට තමයි බොරු කියමින් රහතන් වහන්සේ නමක් විදිහට පෙනී සිටින්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා ඔන්න ඔය මට්ටමින් මිදීමක් තියෙනවා. ඉතින් එතකොට අපිට අපේ මූලික දර්ශනය තමයි මට මේ සූත්‍රය තුල ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්න අවශ්‍ය වුණේ. අපි කොහොමද ස්කන්ධ ගැන පංච උපාදානස්කන්ධය ගැන බලනවා නම්, කොහොමද අපි ආයතන ගැන බලනවා නම්, කොහොමද අපි ධාතු ගැන බලනවා නම් අපි බලන්න ඕනේ, කොහොමද දිට්ඨ සුත මුත විඤ්ඤාත කියන ධර්ම පිළිබඳව බලනවා නම් මොන මොන ආකාරයෙන්ද බලන්න ඕනේ. අහිංකාර මමින්කාර අනුසය මම සහ අනුන් ඉන්නවා බාහිර ලෝකයේ තියනවා කියලා හම්බෙන මගේ දේවල් තියනවා කියලා හම්බෙන තැනක කොහොම දැකලාද මිදෙන්න ඕනේ ආදී ලෙස අපිට මේ ධර්මයන්ගේ මිදෙන්න මොන විදිහේ දර්ශනයක්ද උපකාර වෙන්නේ කියන එක පිළිබඳව තමයි ප්‍රධාන වශයෙන් අද මට කියන්න අවශ්‍ය වුණ කරුණු ටික. මොකද ඊට අනුරූපීව තමයි දැන් මේ මාර්ගයේ තීරණය වෙන්නේ. මේ මාර්ගයේ තීරණය වෙන්නේ ඊට අනුරූපීව. ඕක තමයි අපි යන්න ඕනේ තැන, ඕක තමයි ඵලය, ඕක තමයි නිවන. ඕකට අනුරූප වෙන්න ඕනේ, අනුගත වෙන්න ඕනේ මාර්ගය. දැන් ඕගොල්ලෝ බලන්න ඕනේ ඕගොල්ලෝ අනුගමනය කරන මාර්ගය තුල ඔකට යන්න පුළුවන්ද කියලා. ඒකට අනුව ඕගොල්ලෝ සීලය යොදා ගන්න ඕනේ. ඒකට අනුව ඕගොල්ලෝ අර ඉන්ද්‍රිය සංවරය යොදා ගන්න ඕනේ. ඒක සාක්ෂාත් වෙන්න අර අවශ්‍ය සති සම්පජඤ්ඤය යොදා ගන්න ඕනේ. එතකොට ඒ අනුව ඕගොල්ලෝ ඒ ටික යොදා ගන්නකොට තමයි ඕගොල්ලන්ට ওই ඵලය සාක්ෂාත් කරන්න පුළුවන්කම තියෙන්නේ. ඔය කතා කළේ දර්ශනය. එතකොට ওই දර්ශනයට යෑම සඳහා ඕගොල්ලන්ට සීලය සහ අර අපි කතා කරපු අනෙක් ඉන්ද්‍රිය සංවරය ඇතුළත් සති සම්පජඤ්ඤය කියන කොටස තමයි ඕගොල්ලන්ට අද කරන්න තියෙන්නේ. ওই දර්ශනය ඕගොල්ලන්ට කරන්න බෑ. දර්ශනය කියලා අපි කතා කරපු දේ ඕගොල්ලන්ට කරන්න බෑ. ඕගොල්ලෝ කරන්න ඕනේ ඒ දර්ශනය උපදවා ගැනීම සඳහා ඒට අනුරූපීව සුදුසු වෙන මාර්ගයේ ජීවත් වීම කියන එක. ඒ හින්දා ඕගොල්ලෝගේ මාර්ගයේ හැටියට දැන් තියෙන ඕගොල්ලෝගේ සමස්ත ජීවිතය සකස් කරගන්න පැත්ත ගැන. ඉතින් ඔය ටික තමයි දර්ශනීය පැත්ත. ඔයගොල්ලන්ට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපිට පුළුවන් ඒක ගැන සාකච්ඡා කරන්න. මම ප්‍රශ්න අහන්න වෙලාවක් දුන්නෙම නෑ උදේ ඉඳලා. මේ හැබැයි මට කිව්වේ 2:00ට විවේකයක් දෙන්න කියලා. විවේකයක් කියන්නේ නැගිටින්න දෙන්න එපා කියලා. ඒ නිසා තේ ටික ගැන තේ ටික ළඟට හම්බුණා.
අපි චක්කු සම්පස්සේ නතර කරන්නත් චක්කු සම්පස්සජා වේදනා කියන දේ නතර කරන්නත් බෑ. අපිට චක්කු සම්පස්සේ හෝ චක්කු සම්පස්සයෙන් උපන් වේදනාව කියලා කියනකොට මට ඕක හරි කියන්න පුළුවන් එක පරයයකින්. එක ක්‍රමයකින් හිතුවොත් ඒ න්‍යායෙන් විතරයි හරි කියන්න පුළුවන්. ඒක පොදුවේ ගත්තොත් එහෙම ඒ න්‍යාය සාමාන්‍යයෙන් ධර්මකාරණාවට බහැලුවොත් ඒක වැරදි වෙනවා. يعني චක්කු සම්පස්සජා වේදනා කියන තැනදී චක්කු සම්පස්සයෙන් උපන් වේදනාව කියලා කියනකොට ඒක තියෙනවා චක්කු විඥාන සිතේ උපදින වේදනාව කියන එකටත් කියන්නේ චක්කු සම්පස්සයෙන් උපන් වේදනාවනේ. චක්කු විඥාන සිතේ උපදින වේදනාව කියන එක. දැන් අපිට මේ වේදනාව උපදවන්න නැතුව ඉන්න බෑනේ. ඒක උපදිනවනේ. චක්කු විඥාන සිත උපදිනවා නම් ඒක උපදිනවා. ඒ හින්දා ඒ පරයයම කියන්න බෑ ඔය කියන දේ. හැබැයි මෙහෙම කියන්න පුළුවන්. අපිට සමහර සූත්‍රවල හම්බෙනවා චක්කු සම්පස්සයෙන් උපන් වේදනාව සැප වූයේ දුක් වූයේ උපේක්ෂා වූයේ තත කියලා. ඒකට ඇත්තටම චක්කු සම්පස්සයෙන් උපන් වේදනාව ඒ හිතේ යෙදෙන වේදනාව උපේක්ෂා සහගතයිනේ. ඇයි එහෙනම් ඒක සැප දුක් උපේක්ෂා විදිහට හම්බෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ අර අපි කියවනේ ප්‍රහාණය කළ යුතු දෙයක් කියලා. ඒ කියන්නේ කර්ම විඥානයේහි අත්දැකීම තුළ අපිට හම්බෙනවා ඇහැ පැත්තෙන් දැකපු රූපය ගැන ඇති කරගන්න වේදනා මට්ටම ඇසුරු වෙනවා. අන්න ඒක තමයි ඒ කියන්නේ. අන්න ඒක ප්‍රහාණය කළ යුතු දෙයක්. එතකොට ඒ චක්කු සම්පස්සයෙන් උපන් ඒ වේදනාව කියන එක අපි දුරු කළ යුතුයි. ඒක නූපදවා ඉන්න පුළුවන් නම් හරි. ඒ කියන්නේ චක්කු සම්පස්සේ කියන තැනදී අපි ගන්නවා ඇහැට රූපයක් ගැටිලා රූපේ පෙනුණා කියන මට්ටම. ඒකෙන් උපන් වේදනාව කියන තැනදී අපි ගන්නේ අම්මා තාත්තා දුව පුතා විඳිනවා කියන තැනක හම්බෙන වේදනාව කියන තැනක. දැන් අන්නේ අම්මා තාත්තා දුව පුතා හම්බෙන තැනක විඳිනවා කියන වේදනා මට්ටම තමයි අපි උපදවන්නේ නැතුව ඉන්න ඕනේ. එතකොට ඒ මට්ටමට යන්නේ නැතුව ඉන්න අපිට පෙන්වන්න වෙනවා මොකද්ද? අර චක්කු සම්පස්සේ හටගෙන නිරුද්ධ වෙන ධර්මයක් ඇටියට. ඒ කියන්නේ අර යථාභූත ස්කන්ධ ටිකේ ආහාරය නිසා හටගෙන ආහාර නිරුද්ධ වෙනකොට නිරුද්ධ වුණා කියලා ඒකේ ඇත්ත පේන්න වෙනවා මේ ටික උපදින්න නැතුව තියෙන්න නම්. එතකොට මේ ටික අවිද්‍යාව ප්‍රත්‍යයෙන් හටගත්තා කියන එකක් දකින්න ඕනේ. අම්මා තාත්තා දුව පුතා කියන එක අවිද්‍යා කර්ම තණ්හා නිසායි මේ පංච උපාදානස්කන්ධේ හට ගැනීම සහ පැවැත්ම පේන්නේ කියන එකත් අර ස්කන්ධ ටික ආහාර ප්‍රත්‍ය නිසා හටගෙන ආහාර නිරෝධයෙන් නිරුද්ධ වුණා කියන එකත් අපි දකින්න ඕනේ. මෙන්න මේ කරුණු දෙක තමයි දකින්න ඕනේ. එතකොට මේක නූපදින්න ඕනේ. අරක නිරුද්ධයි කියන නුවණ ඇති වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට ඉඳගෙන ඉඳලා අමාරු නම් විනාඩි 10ක් දෙන්න පුළුවන්. කොන්න ගිහිල්ලා එන්න. නැත්නම් දිගටම තාම ඉඳගෙනම ඉන්න නිසා. එහෙනම් ඉඳගෙනම ඉන්න කාට හරි එළියට යන්න ඕනෙන් නම් ගිහිල්ලා එන්න. අනිත් අය හැමෝම ඉඳගෙනම ඉන්න. අපි සාකච්ඡාව කරගෙන යමු. කිසිම අපහසුයක් නැහැ ගිහි ජීවිතේ ඉඳගෙන මේ මට්ටමට එනකම් කරන්න පුළුවන්. මම කිව්වේ නිවන් දකින්න මාර්ගය අපහසුයි කියලා නෙමෙයි. මම කිව්වේ ධානය උපදවන මාර්ගය අපහසුයි කියලා. නිවන් දකින්න මාර්ගය පැවිද්දටත් ගිහියටත් එක හා සමානවම කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒකෙදි චිත්ත ඒකාග්‍රතාවයේ ගොඩනගා ගන්නවා කියන එක කරන්න යනකොට අපි නිමිත්තක හිත තියලා සමාධියක් ප්‍රථම ධානය දක්වා ဒုတိ ය තෘතිය චතුර්ථ ධාන දක්වා උපදවනවා කියන එක කරන්න ඒක ප්‍රායෝගිකව අමාරුයි. ඒක කරන්න බෑ. හැබැයි විදර්ශනාවෙන් නිවන් දකින්නවා කියන එකට කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා තමයි මම කිව්වේ අපිට පුළුවන් විදර්ශනාවෙන් පටන් ගන්න. ඒ කියන්නේ මම කියවනේ එයාපෝට් එකට යන්න එපා ගමන යන්න පිටත් වෙන්න කියලා. ඒ ගමන යන්න කියලා කිව්ව අපි විපස්සනාව දැන් පටන් ගන්න ඕනේ කියන්නේ. එතකොට අර සමතේ වඩලා සමතේ හරහා විපස්සනාවට යන්නේ නැතුව ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ ජීවිතේ විපස්සනාව මුල් කරගෙන දැන් ඉඳලා පටන් ගන්න. කෙලින්ම විපස්සනාව ඍජුව ඉලක්ක කරගෙන පටන් ගන්න. එතකොට අපිට අපේ මේ පැවැත්මත් කරගෙන මේ අවශ්‍ය ධර්ම මාර්ගයත් වැඩේ කරගන්න පුළුවන්කම තියෙනවා. අර එක මහත්මයෙක් මට කිව්වා මේ හරි බයයි යාට වැඩිපුර ධර්මයට යොමු වෙන්න. යාගේ ගිහි ජීවිතෙත් අවුල් වෙලා ඊට පස්සේ මේක ප්‍රශ්න වේද දන්නේ නැහැ කියලා. ඊට පස්සේ මම කිව්වේ මේ නෑ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අඩුම තරමේ මේ
ඉස්සෙල්ලා සෝවාන් වෙන්නකො එකපාර රහත් වෙන්න එපා. රහත් වුණොත් ඔය ජීවිතේ ප්‍රශ්නයක් වෙනවා. ඒක නිසා එකපාර රහත් වෙන්න නැතුව ඉස්සෙල්ලාම ඔයා සෝවාන් වෙන්න. සෝවාන් වුණා කියලා ඔයාට ඔය ජීවිතය අරගෙන යන්න ප්‍රශ්නයක් නැහැ. විශාකව සෝවාන් වෙලා හිටියා. එයා ළමයි හදලා එයාගේ ව්‍යාපාර කටයුතුත් කරගෙන එයා සාර්ථක ගෘහ ජීවිතයක් ගත කළා. කිසි ප්‍රශ්නයක් උනේ නැහනේ. ඒ නිසා ඔයා ධර්මයෙන් ඈත් වෙන්න එපා. ඔයා ඉස්සෙල්ලා සෝවාන් වෙන්න. සෝවාන් වෙලා කල්පනා කරලා බලන්න මම අනාගාමී වෙනවද රහත් වෙනවද කියලා. ඒකින්ද එකපාර කවුරුත් රහත් වෙන්නේ නැහැ. බය නැතුව ඒ නිසා ධර්මයේ හැසිරෙන්න කියලා. ගෙදර ඉඳලා අපිට ඒ දේ කරගන්න බැරි කමක් නැහැ. මම කියන්නේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලා සෝවාන් වෙන්න කියලා. ඒක තමයි අපිට විදර්ශනාව තුළ ඉස්සෙල්ලම අපිට ඇති කරගන්න ඕනේ తত্ত্বය. ඒක ගිහි ජීවිතයේ අනික් දේවල් වලට බාධාවක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම මේ කතා කරන්නේ සම්පූර්ණම අපි ලෝකෝත්තර මනසකට හිත තිබ්බා කියලා ඔයගොල්ලෝගේ ලෞකික ජීවිතයේ තියෙන සියලු දේවල් වලින් පැනලා යන දෙයක් පිළිබඳව නෙමෙයි. දැන් භික්ෂුන් වහන්සේ නමක් යම් පියවරක් ඉස්සරහට තබන වෙන ගමනක් යන කෙනෙක්. උන්වහන්සේ භෞතික විදිහටම දෙයක් අතහැරලා එතන ඉඳලා ප්‍රතිපදාව පටන් අරගෙන තියෙනවා. ඒකට භික්ෂුන් වහන්සේ නමක් විදිහට භෞතිකව දෙයක් අතහැරලා ප්‍රතිපදාව පටන් ගත්ත නිසා උන්වහන්සේට ඒක කතා කරන්න වෙනම තැනක ඉඳලා. හැබැයි ඕගොල්ලන්ට කතා කරන්නේ ප්‍රතිපදාව පිළිබඳව අතහරින්න කියන තැනක නෙමෙයි. ඕගොල්ලන්ට කතා කරන්නේ අතහරින්න කියන තැනක ගෙවල් දොරවල්වත් හදන්න එපා. දැන් මෙතන අපි කතා කරොත් එහෙම සීලය ගැන කියනකොට මෙහෙමනේ කියන්නේ. අපි දැන් ගත්තොත් එහෙම භික්ෂුන් වහන්සේ ගත කරපු ජීවිතය ගැන කතා කරනකොට කියනවා සෝ සන්තුට්ඨව හෝසින් කාය පරිහරකේන චීවරේන. කාය පරිහරණය කරන චීවරයෙන් විතරයි යපුනේ. කියන්නේ තුන් සිවුරෙන් යපුණා. තුන් සිවුර කියන්නේ මේ ගමනට තුන් සිවුරයි වෙනම ඉන්න තැනට තුන් සිවුර එහෙම නෙමෙයි. හැම එකකටම තනිපට සිවුරයි දෙපට සිවුරයි අඳනයයි එච්චරයි. ඊට පස්සේ කුච්චි පරිහාරකේන පිණ්ඩපාතේන. කුස පරිහරණය සඳහා පිණ්ඩපාත භෝජනේ. එතකොට යම් තැනක යනවා නම් පියාපත් බර විතරක් අරගෙන යනවා වගේ මේ ටික විතරයි බරකට කියලා තියෙන්නේ. එතකොට හරියට කුරුල්ල යනවා වගේ පියාඹල යනවා වගේ යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට මේ තමන්ගේ පැවැත්ම අරගෙන ගියා කියන එක. එකෙන් කියන්නේ ඕගොල්ලොන්ට දැන් මේ ගෙවල් දොරවල් අතහැරලා දාලා ඉන්න ඕනේ කියන තැනක් ඕගොල්ලොන්ගේ ජීවිතේට ඒ ටික අදාළ වෙන්නේ නැහැ. ඕගොල්ලොන්ගේ ජීවිතේට අදාළ කරගන්නකොට ඒ ටික ඕගොල්ලෝ කරගන්න ඕනේ. ඒක නැති වුණොත් මොකද වෙන්නේ? ඒකම ඕගොල්ලන්ට මානසික බාධාවක් වෙන තැනට ඇවිල්ලා ඔය ජීවිතය ඇතුලේ ඒක උපත්ත ගන්න ගියොත් එහෙම ඒන ප්‍රශ්න ටිකට උත්තර දෙන්න ගියාම පෞල් ප්‍රශ්නයි ඒ දේවල් වලට ඕගොල්ලන්ට ධර්ම මාර්ගයේ යනවට වඩා ගැටි ඉන්න එක තමයි කරන්න වෙන්නේ අන්තිමේටම. ඒ නිසා ඒ දේ ඕගොල්ලෝ බොහොම නුවණින් කළමනාකරණය කරගන්න ඕනේ. ඒකට කියනවා නේපක්ක ප්‍රඥාව කියලා. මේ ශාස්ත්‍රයේ වචනයක් තියෙනවා නිපක ප්‍රඥාව කියලා. අපි සාමාන්‍ය විදිහට ගත්තොත් නම් ඒකට කියන අපි ස්ථානෝචිත ප්‍රඥාව කියලා. අපි දැනගන්නවා අපි එදිනෙදා භාවිතය තුළ අපි කොහොමද ධර්මයේ භාවිත කරන්න කියන එකට. එතකොට ඕගොල්ලෝ දන්නවා ජීවිතයේ සාමාන්‍ය ගත කරන ජීවිතෙත් එක්ක ඕගොල්ලෝ ඒක මධ්‍යස්ත කරගෙන යන්න. ඕගොල්ලෝ ගිහිල්ලා රූප බලලා සතුටු වෙන්නේ නැති වෙන්න මනස හදාගන්න එක ඕගොල්ලොන්ගේ අවබෝධයත් එක්ක කරන දෙයක්. හැබැයි ඕගොල්ලොන්ගේ අවබෝධය එක්ක එක කළාට ඕගොල්ලෝ ඇත්ත දකින්න තත්වයක ඉන්නවා නම් ඕගොල්ලෝ අවිද්‍යාවේ මට්ටමත් හොඳටම දන්නවා නම් ඕගොල්ලෝ උත්සාහවත් වෙන්නේ ළමයා කොහේ හරි තැනක බලන්න යන් කියනකොට ඒකටත් බෑ ඕක දැක්ක විතරයි ඕක සතුටු වෙන්න ඕනේ නැහැ කියන්නේ යන්නේ නැහැ ඕගොල්ලෝ එතනදී. ඕගොල්ලෝ දන්නවා ඒක නුවණින් කළමනාකරණය කරගන්නේ කොහොමද කියලා. අන්න ඒකට තමයි නේපක්ක ප්‍රඥාව ඕන වෙන්නේ. එතකොට ඕගොල්ලෝ ඒ හැමදේම කළමනාකරණය කරගෙන ඕගොල්ලෝ ඒ දේවල් අතහරින්නේ නැතුව හැබැයි નિરાයාසයෙන් අතහැරෙන මගක ඉන්නවා. එතකොට අතහැරෙන ඕගොල්ලොන්ට ඒ දේවල් මානසිකව අතහැරෙනවා. හැබැයි ඕගොල්ලොන්ගෙන් වෙන්න තියෙන වගකීම් යුතුයකම් එයාදී සියලු කටයුතු ටික වෙන ඕගොල්ලෝ යන්නේ නැහැ. අර ඒ අය දුක් වෙනකොට දුක් වෙන්න, ඒ අය සතුට වෙනකොට සතුට වෙන්න යන්නේ නැති වෙන්න පුළුවන්. දරුවා ලෙඩ වෙනකොට ඕගොල්ලෝ දුක් වෙන්නේ නැතුව ඉන්න පුළුවන්. ඒක මහා ආත්මార్థකාමී කමක් නෙමෙයි. ඕගොල්ලෝ දුක් වුණා කියලා දරුවට ලෙඩ හොඳ වෙන්නේ නැහැ නේ. මම කියන්නේ ලෙඩ වෙනකොට ඕගොල්ලෝ දුක් වුණ ප්‍රමාණයට ලෙඩ හොඳ වෙනවා නම් ඕගොල්ලෝ නිවාඩු දාලා දුක් වෙන්නේ ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි දුකේ ඕගොල්ලෝ දුක් වෙන තරමට ලෙඩ හොඳ වීමේ සම්භාවිතාවයක් නැහැ. ඒ හින්දා දුක් වුණා කියන එක පළක් නැහැ. එහෙනම් ඕගොල්ලන්ට කරන්න පුළුවන් මොකද්ද? ඕගොල්ලෝ ඒකත් අනුව දුක් නොවි ඕගොල්ලන්ට කරන්න පුළුවන් දේ තමයි ඕගොල්ලෝ කල යුතු දේ කරන එකනේ. බෙහෙත් ටික දෙන එකයි ඕගොල්ලන්ට පස්ථාන කරන එකයි කරන්න පුළුවන්. ඒකනේ උපරිම කරන්න පුළුවන් දේ. ඒ ටික කරන්න. හැබැයි දුක් වෙන්න අවශ්‍ය නැහැ ඕගොල්ලෝ එතන. ඒ දුක් නොවන මනසක් හදාගන්න පුළුවන් දර්ශනයක් අනුගමනය කරන්න එතනදී. එතකොට කරන්න ඕනේ දේ කරලා ඔයගොල්ලෝ දුක් නැතුව ඉන්න තැනකට මනස හදාගන්න තැනකට
පත්තේ. ඒක දරුවටත් උගන්වන්නේ එහෙම තැනක දුක් නොවී ඉන්නේ කොහොමද කියලා. එතකොට ඒ අයත් දුක් සාගත සසරෙන් මිදෙන තැනකටපත් වෙයි. ඕගොල්ලෝ තියෙන්න ඕනේ කරුණාව මිසක ඕගොල්ලෝ තියෙන්න ඕනේ කෙලෙස්සේ නෙමෙයි. ඕගොල්ලෝ නැති කරගන්නේ කරුණාව, ඕගොල්ලෝ ඇති කරගන්නේ කෙලෙස්සේ. කරුණාව තමයි අවිද්‍යාවෙන් යුක්ත ලෝකේ මම මෙහෙම දුකක් ඇතුලේ මම ජීවත් වෙනවා නම් අවිද්‍යාව නැති කරගත්තොත් මට මේ දුක නැති කරන්න පුළුවන්. අනේ මේකෙනත් ඒ අවිද්‍යාව තුලම ඉන්නවා. මට පුළුවන් නම් වචනකින් හරි මේ අවිද්‍යාව නැති වෙන තැනට එක පදයකින් හරි උපකාර කරන්න. මම කොහොම හරි මෙයාවත් ඒ තැනටපත් කරනවා. ඒක තමයි කරුණාවෙන් ඇති වෙන දේ. කෙලෙසින් ඇති වෙන දේ ඒගොල්ලෝ ආදරය කියලා කියනවා. ඒකෙන් ඕගොල්ලන්ට යහපතක් වෙන්නෙත් නැහැ. අරයට යහපතක් වෙන්නෙත් නැහැ. ඒකෙන් ඕගොල්ලොත් බැඳිලා තියෙනවා. අර කෙනත් බැඳෙන තැනක ඉන්නවා. හැබැයි කරුණාවෙන් කටයුතු කරනකොට ඕගොල්ලෝ මෛත්‍රිය තුළ අර කෙලෙසෙන් කරනවා නම් හිතනවා නම් ඕගොල්ලෝ ආදරෙන් සලකන්නේ ආදරය නිසායි කියලා මෛත්‍රිය නිසා ඒක නිකම්ම වෙලා තියෙනවා. කරුණාව නිසා ඕගොල්ලෝ දරුවට අනුකම්පාත් කරලා තියෙනවා. ඕගොල්ලෝ දරුවටත් කරුණාව පුරුදු කරනවා නම් දරුවොත් ඕගොල්ලන්ට ඒක පවත්නවා. ඒ නිසා ඒ ටික සම්පූර්ණයෙන්ම ඕගොල්ලෝ ගිහි ජීවිතයේ තියෙන සංකිලේශී බැඳීම වෙනුවට ඕගොල්ලන්ට පුළුවන් කරුණාව මෛත්‍රිය කියන දේවල් තුළ ඒ දේ ඊට වඩා බොහොම හොඳින් දුක නැතුව පවත්වන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ගිහි ජීවිතයේ ඉඳලත් නිවන් දැකීම වෙනුවෙන් ඕගොල්ලෝ වඩන්න තියෙන්නේ ආශ්‍රයක් ඡය කිරීමේ නුවණ නම් ඕගොල්ලෝ කරන්න ඕනේ ඒකම තමයි. පැවිද්ද කරන්න ඕනෙත් ඒකම තමයි. ඒ දෙකක් නෙමෙයි එකක්. ගිහි කෙනාට වෙනම ආර්ය අෂ්ටාංගික මාර්ගයක් සහ පැවිද්දට වෙනම ආර්ය අෂ්ටාංගික මාර්ගයක් විදිහට ආර්ය අෂ්ටාංගික මාර්ග දෙකක් නැහැ. ඒ කියන්නේ එදා නිවන් දැක්කනම් ගිහි අය අදත් පුළුවන්. එදා භික්ෂුන් වහන්සේලා නිවන් දැක්කනම් අදත් භික්ෂුන් වහන්සේලාටත් පුළුවන්. ඒකේ කිසිම වෙනසක් නැතුව ඒක කරන්න පුළුවන්. හැබැයි මම කිව්වේ එදා ගිහි අයත් නිවන් දැකලා අෂ්ට සමාපත්තිලාභීව ඉන්නවා කියන මට්ටම ගිහිටියේ නැහැ. ඒක අද කරනවා කියන එකත් අනගාരിക පැවැත්මක් තියනවා නම් පුළුවන්. අනගාരിക පැවැත්මක් නැතුව කරන්න බෑ. එදත් ගිහි අය අෂ්ට සමාපatti උපදව ගත්තා. ධ්‍යාන ලැබුවා. හැබැයි ඒගොල්ලෝ අනගාരികව උපද්දගත්තේ. ඒගොල්ලෝ ගිහි ජීවිතයේ ඉඳගෙන උපද්දගත්තේ නැහැ. අද නම් ඉන්නවා සෑහෙන ධ්‍යාන ලබා ගත්තා. එහෙම ධ්‍යාන ලබා ගත්තා කියලා වැඩක් නැහැ. අර හාමුදුරු කෙනෙක් මට කියනවා වහන්සේ පොඩ්ඩක් මේ අයට ගැන ධ්‍යාන ගැන පොඩ්ඩක් කියලා දෙන්න. මෙහි ඉන්නවා හොඳටම බොනවා. ඒ වුණාට චතුත්ථ ධ්‍යානෙත් උපදවලා තියෙන්නේ කියලා. අර භාවනා වැඩසටහනට ගිහිල්ලා මේ එතනදී ඒගොල්ලෝ කරන්නේ චිත්ත සමාධියක් උපදිනකොට මේ ඒ නිමිති ගැන කියලා මේ මට්ටම් එන්නේ මේ ධ්‍යාන වලින් කියලා කියනවා. කියලා අර කමඨහන් සජ්ජායනයක් කරනවා. ඒ කියන්නේ එක තාලයකට ඒක කියනවා අර අයත් හොඳට ඉඳගෙන ඒක අහගෙන ඉන්න. ඉතින් කවදාවත් හිත වඩපු නැති කෙනෙක් අර කියන එකත් එක්කම මනස අරගෙන යනකොට එයාට එක අලුත් අත්දැකීම් දැනෙන්න පටන් ගන්නවා. අලුත් අත්දැකීම් දැනෙන්න පටන් ගත්තාම එයා හිතනවා ඒ අත්දැකීම් වලට සාපේක්ෂව එයාට දීලා තියෙන්නේ. ආලෝකයක් විදිහට පේනවා කියලා දැක්කොත් එහෙම මේ වාදෙන් චතුත් අධ්‍යානලාභී. හිතේ සැහැල්ලු මට්ටමක් දැනනවා කිව්වොත් එහෙම මේ මට්ටමේ දැන් ඔයා ප්‍රථම ධ්‍යානයටපත් වෙගෙන තමයි එන්නේ. ওই විදිහ එක ඒවා දීලා තියෙන. දැන් එයා අර නිමිති ගැන හිත අර කහගෙන ඉන්නකොට එහෙම දේවල් පේනවා. පේනකොට එයා හිතනවා මම ධ්‍යානලාභී කියලා. ඉතින් ඇත්තටම ඊට පස්සේ එයා මොකද කරන්නේ? සාමාන්‍ය විදිහට අර අකුසල් සහගත ජීවිතෙත් ඉන්නවා ධ්‍යාන ලබා ගත්තා කියලා හිතාගෙන. එහෙම වුණා කියලා ඒක තමන් හිතාගත්ත මනෝභ්‍රාන්තියක් මිසක යථාර්ථය නෙමෙයිනේ. ඒක වැඩක් නැහැ. ඒ නිසා තමයි මම කිව්වේ ඔයගොල්ලන්ට නැවතත් කියන්නේ ඔයගොල්ලන්ට මේ අමාරුයි කියලා කිව්වේ නිවන් දකින මාර්ගය නෙමෙයි. ඔයගොල්ලන්ට කරන්න අමාරුයි කියලා කිව්වේ ඔතන ඉඳගෙන අර ධ්‍යාන උපදවන පැත්ත තමයි අමාරුයි කිව්වේ. නිවන් දකින එක ඔයගොල්ලෝ කාටත් යන්න සිද්ධ වෙනවා. ඒකම විදිහට. පහසු අපහසුව තීරණය වෙන අර වික්ෂුණාංශ නමකට ලැබෙන ඉඩ ප්‍රස්තාව වැඩි සම්බාධෝ ගරාවාසෝ කියලා කිව්වේ ඒ නිසා තමයි. ඒක සම්බාධ සහිතයි. එදත් සම්බාධ සහිතයි. අදත් ඒ සම්බන්ධය ඒ මට්ටමෙමයි තියෙන්නේ. ඒකෙන්ද ඒකේ වෙනසක් වෙන්නේ නැහැ. භික්ෂුන් වහන්සේ දකින්න තියෙන්නේ ආයතන 6යි. ඔගොල්ලන්ට ආයතනයක් වැඩි වෙලා නැහැ. ඔගොල්ලන්ට තියෙන්නේ ඒ ආයතන 6යි. එකම මට්ටමින් තමයි නිවන් දකින්න තියෙන්නේ. සතියයි සම්පජඤ්ඤයයි වෙන් කරන්න බැරි තරම් එකට ප්‍රතිබද්ධ දෙකක්.
එතකොට ඒකට සමතය කියන දේ අපිට උපකාර කරනවා. චිත්ත ඒකාග්‍රතාවය කියන දේ එතනදිත් අපිට උපකාර කරනවා. ඔයගොල්ලන්ට නුවණ පවත්වන්න බෑ චිත්ත ඒකාග්‍රතාවය නැතුව. ඒ නිසා ඔයගොල්ලෝ සමත නිමිත්තක් ආසේවනය කරන්න ඕනේ. හැබැයි මම කිව්වේ දැන් ඔයගොල්ලෝ මේක ප්‍රතිඵලය දන්නවනම් යන්න ඕනේ තැන දන්නවනම් ඒකට මාර්ගය තීරණය කරගන්නකොට ඒකට චිත්ත ඒකාග්‍රතාවය ඕනේ කියලා ඔයගොල්ලෝ දන්න නිසා චිත්ත ඒකාග්‍රතාවය වඩනවා. හැබැයි ඔයගොල්ලෝ දැන් වඩන්න යන්නේ රූපාවචර මාර්ගය නෙමෙයි. රූපාවචර මාර්ගයේ වඩලා එතනින් ගිහිල්ලා නිවන් දකින්න එක කරන්න නෙමෙයි ඔයගොල්ලෝ හදන්නේ. දැන් ඔයගොල්ලෝ ඒකාග්‍රතාවයේ වඩන්නේ අර අතොරක් නැතුව ධ්‍යාන උපදවන තැන වෙනකම්ම භාවනා කරන්න උත්සාහවත් වෙන ගතිය අයින් කරලා යම් මට්ටමකට සිත එකඟ කර ගැනීම සඳහා සමතකම තහනක් වඩනවා. ඊට පස්සේ විපස්සනාවට නැඹුරු වෙනවා. ආනාපාන සතිය ඇතුළු අනික් ඕන කමඨහනකින් අපිට පුළුවන් හිත එකඟ කරන තැනට මනසපත් කරගන්න. ආනාපාන සති භාවනාවෙන් අපිට ඊටාම වේගවත්ව හිත සමාධිමත් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ චිත්ත ඒකාග්‍රතාවයේ ගොඩනගනවා කියන දේ කරන්න. ආනාපාන සතියේ නිවන් දකින්නවා කියන එක කරන්න බෑ. සමතේට ඒක බොහොම හොඳයි. එතකොට ආනාපාන සතියේ නිවන් දකින්න බෑ. හැබැයි ආනාපාන සතිය නිස්ෘත කරගෙන විපස්සනාව පවත්වනකොට නිවන් දකින්න පුළුවන්. සිහිය දියුණු කර ගැනීමේදී අවශ්‍යම දේ තමයි සති නිමිත්ත කියන එක. සමාධිය ඇති කර ගැනීමේදී අවශ්‍යම දේ තමයි ආනාපාන සතිය. ආනාපාන සතිය කියලා කියන්නේ ඍජුවම කමඨහනක්. ඒක සමාධිය ඉපදවීම පිණිස හේතු වෙන දෙයක්. ඒ තුල සිහියක් තියෙනවා. හැබැයි ඒකෙදි සමාධිය ඇති කිරීම තමයි ප්‍රධානම ඉලක්කය. සතිය කියන සති නිමිත්ත හිත තියාගන්න කියලා අපි කියපු කොටසේදී අදහස් කරන්නේ කෙලින්ම සතිය වැඩිම කියන එක, සතීන්ද්‍රිය දියුණු කිරීම කියන එක. ඒකෙදි සමාධිය අපේක්ෂා කරන්නේ නැහැ. ඒකෙදි කෙලින්ම අපේක්ෂා කරන්නේ සතිය කියන එක. ඒකට යම් මට්ටමක සමාධියක් ගොඩනගෙනවා. ආනාපාන සතියේදී සතිය ඇති වෙනවා. හැබැයි සමාධිය තමයි ඉලක්කගත දේ. මෙතනදී සතිය තමයි ඉලක්කගත දේ, සමාධිය උපදිනවා. අතනදී අපිට ඉලක්කගත දේ සමාධිය, සතිය උපදිනවා. එතකොට ඒ විදිහට අපිට ඒක ඕනම භාවනාවක් තුළ ඒකාග්‍රගත වීම සතියත් කියන මේ දෙකම පවතිනවා. ඒක මේ අපිට මූලික වශයෙන්ම අපි රූප ගැන කතා කරනකොට ඒ සමස්තේ බාහිර ඔය තියෙන දේ ගැන කතා නොකර කියන්න බෑනේ. එතකොට ඒ ටික ඒ නිසා කතා කරනවා. හැබැයි ඊට පස්සේ ඔය කිව්වා වගේම අපිට අපි තේරුම් ගන්න ඕන දේ තමයි ඒක ප්‍රායෝගික භාවිතයට එනකොට. ධර්මයේ ඉගෙන ගන්නකොට අපි රූපේ මෙහෙමයි, පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා මේ ටික එකතුව රූප කලාපයක්. මේ සුද්දාෂ්ටමක රූප කලාපේ රූප කලාප සමූහයක එකතුවක් තමයි අපි කියන වස්තුවක පෙනීම කියන එක. මේ කෝටි ප්‍රකෝටි ගණනක ගණනය කරන හැකි තරම් රූපයන්ගේ එකතුවක් මත තමයි මේක අපිට පේන්නේ කියලා අපි ඕගෙන කතා කරනවා. ඒක ඉගෙන ගන්නකොට. ඒක අයිති වෙන්නේ මොකටද? සුතමේ ඥාණයට. අපි ඒක දන්නවා. ඒක අපි නුවණක් අපිට සම්මර්ෂණය කිරීමේදී ඒක උපකාර කරනවා. එතකොට අපි ඒක ප්‍රායෝගිකව භාවිත කරන්න යනකොට අපිට ඒ දැනුම උපකාර වෙන්නේ ඒක ඒ විදිහටම උපකාර වෙන්නේ නැහැ. අපි දකින්න ඕනේ ඒ විදිහටම රූප කලාප දකින්න යනවා කියන එක නෙමෙයි. රූපය කියනක අනිත්‍යයි කියලා දේශනා කළේ ඒ විදිහටම රූප කලාප මොහොතින් මොහොත බිඳි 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 යනවා කියන එකේ තියෙන අනිත්‍යතාවය ගැන නෙමෙයි බුදුරජාණන් වහන්සේ රූපය අනිත්‍යයි කියලා දේශනා කළේ. රූපය අනිත්‍යයි කියලා දේශනා කළේ මේ තුන්දෙනාගේ එකතුව නිසා හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියන තැන. එතනදී අපි ඇති කරගන්න අර ඝන සංඥාව නැති කරගන්න තමයි අපි අර කලාප සම්මර්ෂණය අපිට වැදගත් වෙන්නේ. ඒක එක කොටසක් සිද්ධ කරනවා. ඒ කොටසෙන් සියල්ල කරන්නේ නැහැ. ඊට පස්සේ අපි ඊළඟ කොටස භාවිත කරන්න සිද්ධ වෙනවා.
එතකොට අපි දැන් උත්තර හොයන්න ඕනේ භෞතිකව තියනවා කියන දෙයට නෙමෙයි. එකෙන් ගැලවෙන්න ලේසියි. ලේසියි කියන තැනින් අදහස් කරන්නේ අපිට බලන්න තියෙන එකම දෙයයි ඒ රූප කලාප තියෙන බවට මම අරමුණු කරන්නේ මොන ආයතනින්ද කියලා. අපිට ඒ බාහිර රූපේ තියනවා කියලා හිතෙනවා නම් එහෙම ධාතුවක පැවැත්මක් එහෙම තියනවා කියලා හිතනකොට අපි බලන්න ඕනේ ඒක ඇසුරු කරන්නේ මොන ආයතනින්ද කියලා. දැන් ඔයගොල්ලෝ කැම ගත්ත තැන ගැන ඔතන හිතනවා නම් එතන රූපේ තියනවා කියලා දැන් ඇසුරු කරන්නේ මොන ආයතනින්ද ඒක. දැන් ඇහැට පෙනුණා නම් ඒක ඒ පෙනුන මොහොතේම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා. එතකොට දැන් මතක් කරන්නේ තියෙන එකද දැකපු නිමිත්ත පිළිබඳවද? දැකපු රූප නිමිත්ත පිළිබඳව තමයි සිහිපත් කරන්නේ. එතකොට ඒ ඇහැ රූප චක්කු විඥාන කියන තුන ඉතුරු නැතුව නැති වෙලා තියෙනකොට මනස හැසිරෙන්නේ ඒ නිමිත්තම අල්ලගෙන නේද කියන එක අපිට නුවණින් දකින්න වෙනවා එතන. එතකොට දැන් අපි අසුරු කරන්නේ ඇත්තටම තියෙන දේ නෙමෙයි. අපි අසුරු කරන්නේ මනසේ නිමිත්ත. එහෙනම් තියෙන බවට ගන්න දෙයම වැරදීනේ. අපි ආයතන ටිකෙන් එළිය ලෝකය ගැන හිතන එක අපි ප්‍රපංච කරන්න බැරි තැනක අපි ප්‍රපංච හදාගෙන විඳින්නේ හැම වෙලාවකදී. ආයතනෙන් එළිය තියෙන ලෝකයක් ගැන ඔයගොල්ලන්ට කොයිම වෙලාවකවත් දැනගන්න පුළුවන් කමක් නැහැ. ආයතන ටික ඇති කල්ලි තමයි එන්නේ. අන්නේ ඇති තැනක තියෙන තැනට විතරක් හිත තියන්න ඔයගොල්ලන්ට හිතෙනවා නම් එහෙ තියෙන දෙයක් කියලා. ඔයගොල්ලෝ නැවත ආපහු හිතේ පැත්තට නැඹුරු කරන්න මම තියෙන දේ විඳින්න දැන් මොන ආයතනෙන්ද? මට දැනෙනවද එතන තියෙන දේ? නෑ මම සිහි කරන්නේ එහෙනම් දැකපු නිමිත්ත පිළිබඳවමනේ සිහි කරන්නේ. එහෙනම් පවතිනවා කියන එක භව සංඥාව. ඔයගොල්ලෝ දැකපු රූපය ගැන තියෙන භව සංඥාව. ඔයගොල්ලෝ නොදැකපු නොඅහපු දෙයක් ගැන නිමිති නැහැනේ. ඔයගොල්ලන්ට එහෙම භව සංඥාවක් නැහැ. හැබැයි දැකපු අහපු දේවල් ගැන නිමිති තියනවා කියන්නේ ඒ තුල රැස් කරගත්ත භවය තියනවා කියන එක. දැන් මේ ශාලාවෙන් එළිය තියනවා කියලා හිතාගෙන ඉන්නේ මේ ශාලාවෙන් එළිය පිළිබඳව ඔයගොල්ලෝ සකස් කරගත්ත භව සංඥාවක් තියෙනවා. ඒ භව සංඥාව තුළ තමයි ඔයගොල්ලෝ මේ හැසිරීම සිද්ධ කරන්නේ. තින්නම් සංගති පස්සෝ කියනකොට ඇහැට දකින්න බෑ. ඒකට කියන්නේ ඇහැ අනිදස්සනයි කියලා. හැබැයි සප්පටිගයි. සප්පටිගයි කියන්නේ ගැටීම සහිතයි කියන එක. ඒ කියන්නේ දැන් කණ්ණාඩියේ ඡායාව පතිත වෙනවනේ නේ. බාහිර රූපවල වර්ණ ඡායාව පතිත වෙනවා කණ්ණාඩියට. කණ්ණාඩියට ඒ කණ්ණාඩියේම ඡායාව පතිත වෙනවද? නෑ. අන්න ඒ කණ්ණාඩියට ඒ කණ්ණාඩියේම ඡායාව පතිත වෙන්නේ නැති නිසා තමයි ඇහැ අනිදස්සනයි කියන්නේ. ඇහැ දකින්න බෑ. ඒක කවදාවත් ඇහැ කියන එක ඇහැට ඇහැ දකින්න පුළුවන් කමක් නෑ. ඇහැට පුළුවන් රූප ඔක්කොම දකින්න ඇහැට ඇහැ දකින්න බෑ. ඔයගොල්ලෝ ඇහැ පිළිබඳව දන්නවනම් කළු පාට මේ සුදු පාට එකක් මැද කළු බෝලයක මේ තියෙන ඉංග්‍රීසියාවේ තියෙන පොඩි දෙයක් ගැන කියලා ඇහැ ගැන ඔයගොල්ලෝ කතා කරනවා නම් ඔය සුදු පාට කියන්නේ මොකද්ද? ඇහැද වර්ණයක්ද? වර්ණයක්. ඒ කියන්නේ රූපය. කළු පාට බෝලයක් කියලා හැඩයක් ගැන කතා කරන්නේ ඒක රූපය. ඒක ඇහැ නෙමෙයි. ඒක රූපය. ඒක ආලෝකය නිසා ඔයගොල්ලෝට පතිතෙලෙන පරාවර්තිත ආලෝකයක වර්ණ සටහනක අත්දැකීමක් තමයි ඔයගොල්ලන්ට ඇහැගෙන තියෙන්නේ. ඒ වර්ණ සටහන දකින්නකම තමයි ඇහැ උනේ. ඒක ඇහැ කියලා කියන්නේ මේ අනුන්ගේ ඇස් ගැන නෙමෙයි. ඔයගොල්ලන්ට ඇහැ දකින්න බෑ. ඇහැ කියලා කියන්නේ තමන්ගේ ඒ රූප දැකීම සඳහා උපකාර වෙන දේ විතරයි. පිහියේ මුවාතන අනිත් දේවල් කපන්න පුළුවන් මුවාතට මුවාත කපන්න බෑ වගේ අපිට ඇහැට පුළුවන් රූප දකින්න විතරයි. ඇහැට ඇහැ දකින්නවා කියන එක වෙන්නේ නෑ. ඔතන තමයි මම කියන්නේ ඇහැ කොහෙ දකින්නද මූණවත් දකින්න නැති කොට කියලා. අපි මූණ දකින්නෙත් නෑනේ නේ. කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා මූණ බැලුවම ඔයගොල්ලෝ කණ්ණාඩි 5කින් විතර බලන්න මූණවල් 5ක් දකින්න පුළුවන්. ඔයගොල්ලන්ට කියන්න බෑනේ කොයි කණ්ණාඩියද ඇත්තටම තියෙන මූණ කියලා. ඇයි ඔයගොල්ලෝ කවදාවත් ඇත්තම මූණ දැකලා නැහැනේ. එක එක කණ්ණාඩි වෙනස් වෙනකොට ඔයගොල්ලන්ට පේන මූණ වෙනස් වෙනවා. ඒ වගේ ඔයගොල්ලෝ එක එක්කෙනාගේ ඇහැ වෙනස් වෙනකොට ඔයගොල්ලන්ට එක එක දේවල් පෙන්ලා තියෙන්නේ වෙනස් විදිහට තමයි. හැමෝටම කියන්න බෑ හැමෝටම පේන විදිහ තමයි එකම විදිහ කියලා. ඒ වගේ දැන් අපිට ඇහැ කියන එක කවදාවත් දකින්න පුළුවන් දෙයක් බවට පත් වෙන්නේ නැහැ. ඇහැට රූප පේනවා. ඒ නිසා කියන අනිදස්සනයි කියලා සප්පටිගයි කියලා කියන ඒකට ගැටෙනවා. රූප ඇවිල්ලා වර්ණ සටහන් ඇවිල්ලා පතිත වෙනවා. අනිදස්සනම්හි සප්පටිගම්හි අනිදස්සන වූ සප්පටිග වූ චක්කුම්හි ඇසෙහි ඒ රූප ඇවිල්ලා රූපේ පටිහඤ්ඤති රූප ඇවිල්ලා ගැටෙනවා. එතකොට ඒ ඇහැ කියන එක අනිදස්සනයි සප්පටිගයි ගැටීම් සහිතයි රූපය සනිදස්සනයි සප්පටිගයි. දකින්න පුළුවන් ගැටෙන බවෙන් යුක්තයි. අන්න ඒ දේ ඇවිල්ලා අනිදස්සන හැට වැටෙනවා. කණ්ණාඩි ඡායාවට කණ්ණාඩිය දකින්න බෑ.
හැබැයි බාහිර තියෙන ඕන ඡායාවක් පතිත වෙන්න පුළුවන්කම තියෙනවා. අන්නේ පතිත වෙන ඡායාව මොකද වෙන්නේ? තමන්ගේ ඡායාව පතිත කරගන්න බැරි හැට ඇවිල්ලා ඡායා පතිත කරගන්න පුළුවන් රූපය ඇවිල්ලා පතිත වෙනවා. එතකොට ඒකට කියනවා රූපේ සනිදස්සනයි, ඒක සප්පටිගයි. අරක අනිදස්සනයි, සප්පටිගයි. ඒක රූපය. අපිට මස කියලා අපි මසස ගැන කතා කරනවා නම් ඒ ගැන තියෙන ඔක්කොම රූපය කියන ගණයට තමයි යන්නේ. ඒක ප්‍රසාදය කියන්නේ නැහැ. නැහැ. ඒක වෙනස් වෙන්න ඕනේ. කාම තණ්හා අපේ මට්ටමේදී ඒක හරි. කාම තණ්හාව මට්ටමින්ම තමයි අපිට භවය තියෙන්නේ. හැබැයි ඒක අපි කොටින්ම කාම තණ්හා කියලාම විග්‍රහ කරනවා. ඒක පවතිනවා කියලා ගන්න මට්ටමින් ඒකට භව තණ්හාව තියෙනවා. හැබැයි භව තණ්හාව කියන එකම අද මේ දෙකේම එකතුවක් තමයි කාම තණ්හාව කියන මට්ටමේ මේ කතා කරන මට්ටම වෙන්නේ. භව තණ්හාව කියලා කියන්නේ ඍජු වශයෙන්ම භව තණ්හාව කියලා කියන්නේ රූප භවයන්හි අපිට තියෙන තණ්හාව. එතකොට එතනදී එයාට ඒ රූප භවයේ පිළිබඳව තියෙන තණ්හාව. රූප භවයේ පිළිබඳව තියෙන තණ්හාව කියලා කියන්නේ දැන් අපිට නානත්වයක් තියෙනවානේ අපේ තණ්හාවේ. කාම තණ්හාවේ තියෙනවා රූප දකින්න තියෙන කැමැත්ත, සද්ද අහන්න තියෙන, ගඳ සුවඳ රස ස්පර්ශ දැනගන්න තියෙන එක එක විදිහේ කැමැති. එතකොට ඒක ඇතුළේ රූප දකින්න තියෙන එක ඇතුළේ තියෙන කැමැත්ත වෙනස් වෙනවා. එතකොට අපි කැමති වස්තු, කැමති දේවල්, කැමති මිනිස්සු දකින්නකොට ඇති වෙන තණ්හා එකිනෙකට වෙනස් වෙනවා. ඒ කාම තණ්හාව පැත්තේ. රූප තණ්හාව පැත්තේ තියෙන කෙනාට කොහොමද තියෙන්නේ? ඒ කියන්නේ එයාට රූප භවයේ පිළිබඳවනේ කැමැත්ත තියෙන්නේ. එයාට නානත්වේ නැහැ. එයාට එකම උපද්දගත්තු රූප නිමිත්තක් ආස්වාස ප්‍රස්වාසය හෝ එක්ක කසින මට්ටමින් හෝ එක්ක පහළ වුණ යම් නිමිත්තක් මට්ටමින් එයා ඇති කරගත්ත නිමිති තමයි එයාගේ ලෝකේ. එයාට කෙලෙස් පතිත වෙන්නේ ඉබඳු රූපී නිමිත්තක. අන්නේ රූපී නිමිත්ත මත තමයි යාට දැන් මේක උපදව ගන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. එතකොට ඒ නිමිත්තෙහි පැවැත්ම යාට හම්බ වෙනවානේ. නානත්වයක් නැති ඒකත්ව වූ නිමිත්තක පැවැත්මක් තියෙනවා. අන්න ඒකට කියනවා භව තණ්හාව කියලා ඒ මට්ටමට. සතිපට්ඨානය කියලා කියනකොට අපි කාය වේදනා චිත්ත ධම්ම කියන තැන් හතරෙහි අපි සිහිය පවත්වන කම සතිපට්ඨානය. අපි ආනාපාන සතිය වඩන එක හරියි, කය පිළිබඳව අපි දෙතිස් කුණම කොට්ටාස වශයෙන් බලන එක හරියි, ධාතු මනසිකාර ආදී වශයෙන් බලන එක කියලා කියමුකෝ. ওই විදිහට බලන එකට ඒකට සතිපට්ඨානය කියලා. ඊට පස්සේ අපි සමුදය ධම්මානුපස්සීවා, වය ධම්මානුපස්සීවා, සමුදය වය ධම්මානුපස්සීවා කියලා ස්කන්ධ ඒක පාදක කරගෙන උපදගත්ත සමාධියෙන් ස්කන්ධයන්ගේ උදේවැය දකින මට්ටමකට ආවොත්, අන්නේ ස්කන්ධයන්ගේ උදේවැය දකින මට්ටමට කියනවා සතිපට්ඨාන භාවනාව කියලා. ඒක අපිට ඔය ටිකෙන්ම එකම තැනකට එනවා. වේදනාව තුලත් උදේවැය දැකීම කියන තැන, සිත පිළිබඳව බැලුවත්, ධර්ම පිළිබඳව බැලුවත් උදේවැය බැලීම කියන තැන එකම නුවණකට හසු වෙනවා. ඒකට කියනවා සතිපට්ඨාන භාවනාව. අර ටිකේ සිහිය නුවණ පවත්වනකොට සතිපට්ඨානය තුල සතිපට්ඨාන භාවනාවට සමාන ඇසුරු කරන්න පුළුවන් පසුබිම සකස් වෙනවා. අන්නේ සතිපට්ඨාන භාවනාව තුලින් තමයි ඊට පස්සේ ආශ්‍රයක්ෂය කිරීම සිද්ධ වෙන්නේ. සතිපට්ඨානය කියන එක සමතයි කියලා කියන්නේ ඒ නිසා. සතිපට්ඨානය සමතයි. සතිපට්ඨාන භාවනාව විපස්සනාව පැත්තට හැරෙනවා. එතකොට එයාගේ ආශ්‍රව ප්‍රහාණය වීම කියන එක සතිපට්ඨාන භාවනා කොටසින් සිද්ධ වෙනවා. ආශ්‍රව යටපත් කිරීම කියන එක එයා සිද්ධ කරගන්නවා සිහිය පවත්වා ගැනීම කියන එකෙන්. අපි එයාට රූපේ පිළිබඳව සිහි පැවැත්වීම තුළ අනික් නිමිති වලින් හිත ගලවා ගැනීම සිද්ධ කරනවා. ඊට පස්සේ උදේවැය දැකීම තුළ එයා සිද්ධ කරන දේ තමයි විපස්සනා පැත්තෙන් එයා ස්කන්ධයන්ගේ පංච උපාදානස්කන්ධයේ උදේවැය දකින්න පටන් ගන්න එක. අන්න එතනදී එයා සම්පූර්ණම අර පරණ ආශ්‍රව සහිත මනසින්ම සම්පූර්ණම නිදහස් වෙනවා. එතන තියෙන්නේ ප්‍රහාණ දෙකක්. එකක් විස්කම්මන වශයෙන් ප්‍රහාණය කරනවා, අනිත් එක සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය කරනවා. මුලින් සතිපට්ඨානයේ තුල තදංග විස්කම්මන වශයෙන් ප්‍රහාණය කිරීම සිද්ධ කරනවා.
తాවකාලිකව යටපත් කිරීමක් හැටියට දුරු කිරීමක් හැටියට දුරු කරනවා. සතිපට්ඨාන භාවනාව තුළ විපස්සනාවට නැඹුරු වීමෙන් යා සමුච්ඡේද ප්‍රහාණයක් හැටියට ඒ කෙලෙස්ය සම්පූර්ණයෙන්ම ප්‍රහාණය කරන තැනටපත් වෙනවා. එතන විපස්සනාව තියෙන එකයි ආනාපාන සති භාවනාව කියන එක විශේෂ භාවනාවක් වෙන්නෙම ඒ කියන්නේ දැන් ආනාපාන සතිය කොටස සමාධිය තමයි ගෙනල්ලා දෙන්නේ. හැබැයි ඒකත් එක්ක අර විදිහට මේ අනිච්චානුපස්සීවා විරාගානුපස්සීවා නිරෝධානුපස්සීවා ආදී ලෙස අපිට පුළුවන් විපස්සනාව කියන එක ඍජු වශයෙන්ම ඒකත් එක්ක යොදාගෙනම භාවනාව කරන්න පුළුවන්කම තියෙනවා. භාවනාවෙම තියෙනවා දෙවැය කියන එක. ඒක ඍජුවම මේ කියන්නේ දැන් සතිපට්ඨානයක් විදිහට එතන දකින්න නැති වුණාට සතිපට්ඨාන සූත්‍රයේ ඒ කියන්නේ ඒකේදී සතිපට්ඨාන සූත්‍රේ කායानुපස්සනාවට අදාළවනේ ආනාපාන සතිය විග්‍රහ කරන්නේ. එතකොට එතනදී අපිට දකින්න තියෙන රූපය හා සම්බන්ධව තැනට වෙනකම් විතරයි. ඊට පස්සේ අනිකුත් අපිට මේ ප්‍රීති ආදී ධර්මයන් මුල් කරගෙන කොහොමද ආනාපාන සතිය වඩන්නේ කියලා අපිට පුළුවන් මේ වේදනානුපස්සනාවට අදාළව බලන්න. ඒ වගේම චිත්තානුපස්සනාවට අනුව මේ ඒ සිත පිළිබඳව බලමින් එයාට ආස්වාස් ප්‍රස්වාස් පවත්වන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ධර්මයන් අනුව බලමින් එයාට පුළුවන්කම තියෙනවා මානසිකාරය පවත්වන්න. එතකොට ඒ තුල එයා සතර සතිපට්ඨානයේම ආනාපාන සති භාවනාවත් එක්ක වඩන. ඒක වඩනකොට එයා සත්ත බොජ්ජංග ධර්මම වඩන. සත්ත බොජ්ජංග ධර්ම වඩනකොට ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වඩනවා කියන තැනට යනකම්ම ආනාපාන සති භාවනාව ක්‍රමානුකූලව වඩන විදිහ ගොඩනගන්න පුළුවන්කම තියෙනවා. අජ්ජත් බහිද්ද කියලා කියනකොට එයාට ආනාපාන සති භාවනාවේදී සිද්ධ වෙන තැන තමයි සම්පූර්ණම නිමිති වෙනස් වෙන එක. ඒ කියන්නේ නිමිති වෙනස් වෙනවා කියලා කියන්නේ දැන් ආධ්‍යාත්මිකව එයාට ආස්වාස ප්‍රස්වාස කය පිළිබඳව නුවණක් තියෙනවා. ඒ වගේම ඒ මට්ටමින් එයාට සංඥාමය මට්ටමක් ඇති වෙනකොට එයාට බාහිර ඇති වෙන්නේ තිබඳු මට්ටමේ දැනුමක්මයි. දැන් ආධ්‍යාත්මික අට්ටික සංඥාව වඩලා බාහිර එයාට අට්ටික සංඥාව දකින්නවානේ. ඒ විදිහෙම ආස්වාස ප්‍රස්වාසය කියන නිමිත්ත උපුටා ගත්තාම මනසට ඊට පස්සේ මනසින් උපුටා ගත්ත නිමිත්තනේ එයා වඩන්නේ. එතකොට එයාට ආධ්‍යාත්මික සහ බාහිර කියන හැමතැනක්ම ආස්වාස ප්‍රස්වාස කියන එකම නිමිත්ත තුලින් අසුරු කරන්න පුළුවන්කම ලැබෙනවා. හෙට වැඩසටහනවත් අද කරන්න වෙනවා කියන්නේ. ඒක ගැන තමයි අපි බොහෝ හෙට කතා කරන්න ඉන්නේ ගොඩක්. මේ එතකොට ඒක අපේ ජීවිතයට කොහොමද ප්‍රතිබද්ධ වෙන්නේ කියන එක. මොකද ඒ දර්ශනය අපිට ගොඩක් වැදගත් වෙන්නේ ඒ දර්ශනය කියන එක අපේ ජීවිතේ ප්‍රායෝගිකව භාවිත වෙන විදිහට තමයි. එතකොට ඒක ඔය දර්ශනය දැන් සුස්ක විපස්සක කියන මට්ටමකදී සුස්ක විදර්ශනාවට අපි ඒක උපකාර කරගෙන අපි යනකොට අපිට අපේ චරිතය තේරුම් ගැනීම වැදගත් වෙනවා. අපේ සමත නිස්ෘතව අපේ මනස හික්මව ගන්න යනකොට. ඒ කියන්නේ මූලික වශයෙන්ම මේක අපිට අත්විඳින්න යනකොට චිත්ත ඒකාග්‍රතාවයක් තියෙන්න බෑ මේ මට්ටමට අරගෙන යන්න. අනේ චිත්ත ඒකාග්‍රතාවය ඇති කරගන්නකොට අපි දැනගෙන ඉන්න බෑ අපේ දුර්වලතාවයන් මොනවද කියන එක. එතකොට අපේ චරිතය පිළිබඳව තේරුම් ගැනීම වැදගත් වෙන්නේ අපි දන්නවා අපිට මේ අපි රාග චරිතයක් නම් අපිට බලපෑම තියෙන රාගයෙන් කියලා අපි දන්නවා. අපි ද්වේෂ චරිතයක් නම් අපේ බලපෑම තියෙන ද්වේෂයෙන් කියලා දන්නවා. එතකොට අපි දන්නවා සමතය උපදවා ගැනීම සඳහා වැඩි වශයෙන් මම භාවිත කරන්න ඕනකම තියෙන්නේ මෛත්‍රී භාවනාවද අසුභ භාවනාවද ආදීනවයද ආනාපාන සතියද කියන එක ගැන Tamanට වැඩිපුර සමතේ පැත්ත ගැන තීරණය කරන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ ඒහා අනුයාතව තමයි සිහිය වඩන්න අවශ්‍ය භූමියක් Taman තෝරගන්න අවශ්‍ය වෙන්නේ. මම කොයි විදිහටද සිහිය දියුණු කරන්න කියන එක පිළිබඳව. එතකොට මම ඒ විදිහට මගේ හිත එකඟ කරමින් මම විපස්සනාව පැත්ත ගැන මේ ආකාරයකට නැඹුරු වෙනවා කියන දැක්මක් හදා ගන්න ඕනේ. එතකොට
ඒ කෙනාට පුළුවන් ඒ පැතිකඩවල වලින් ඒකට අවශ්‍ය දැනුම හදා ගන්න. අසුභය අනුව බලන කෙනෙකුට පුළුවන් දෙතිස් කුණප කොට්ටාස පිළිබඳව මානසිකාරය පවත්තන තැනකින් පටන් ගන්න. එයාට පුළුවන්කම තියනවා ඒකම ධාතු වශයෙන් මානසිකාරය ලෙස බලලා ඒ පැත්තෙන් එයාට පුළුවන්කම තියනවා ස්කන්ධයන්ගේ පංචපාදානස්කන්ධයේ උදේවැය බලන තැනට එයාගේ මනස පත් කරගන්න තැනක් කරන්න. ආනාපාන සතිය වඩන කෙනෙකුට පුළුවන්කම තියනවා ආනාපාන සතිය මේ හොඳින් දියුණු කරලා ආස්වාස ප්‍රස්වාස කය පිළිබඳව ප්‍රකට වෙන මට්ටමකට හිත වඩලා යාට පුළුවන්කම තියනවා ඒ ආස්වාස ප්‍රස්වාස කය හම්බෙන තැන මේ කාය නිස්ෘතව හට ගන්න විදිය ගැන අවිද්‍යා කර්ම තණ්හා ආදී වශයෙන් උපදින හැටි ගැන විපස්සනාව පැත්තට නැඹුරු වෙන්න පුළුවන්කම තියෙනවා. මෛත්‍රී ආදී භාවනාවක් කරන කෙනෙකුට එයාට පුළුවන්කම තියෙනවා මෛත්‍රී භාවනාව වඩලා සිත එකඟ කරගෙන ඒ සිත එකඟ වෙනකොට ඒ භාවනාවෙන් අපි මෛත්‍රිය කියන එක නතර කරලා අපිට ලෝකේ තියෙන අරමුණු පිළිබඳව ධර්ම සම්මර්ෂණයක් තුළින් අපිට විපස්සනාව පැත්තට මනස බර කරගන්න පුළුවන්. ඒ විදිහට අපිට සිහි නුවණ පැවැත්වීමක් විදිහට නිවන දක්වා අපිට යන්න පුළුවන්කම තියෙනවා. අනුස්සති භාවනා ටික අපිට ඊටාම වැදගත් වෙන භාවනාවන්. එකක් තමයි ඉන්ද්‍රිය සමතාවය කියන එක ධර්ම ප්‍රතිපදාවට වැදගත් වෙන නිසා ඉන්ද්‍රිය සම කරන්න. දැන් ශ්‍රද්ධාව කියන ඉන්ද්‍රිය ධර්මය අපිට පවත්වන්න නම් සමව පවත්වන්න නම් අපිට අවශ්‍ය වෙනවා මේ බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති ආදී මේ අනුස්සති කමඨහන් ටික අපිට වැදගත් වෙනවා. ඒ වගේම පස්සද්ධිය ආදී සම්බොජ්ජංග ධර්ම බොජ්ජංග විදිහට අපි වඩනකොට අපිට මෙතනදී ඒ කියන චාගානුස්සති, දේවතානුස්සති ආදී ඒ අනුස්සති භාවනාවන් අපිට ඊටාම උපසමානුස්සති ආදී අනුස්සති භාවනාවන් අපිට වැදගත් වෙනවා. එතකොට ඒ අනුස්සතිය තුළ අපි මූලික වශයෙන්ම බලාපොරොත්තු වෙන අර්ථය තමයි දැන් අපි කියවන චිත්ත ඒකාග්‍රතාවය ඕනේ කියලා. ඉන්ද්‍රිය සම කර ගැනීමත් සිත එකඟ කර ගැනීමත් කියන මේ දෙකම ඕනේ. එතකොට දැන් අපේ හිත ගොඩක් වෙලාවට අරමුණු අතර විසිරෙන එක වැඩි නම් උද්දච්චයට යන දේ වැඩි නම් අපි කෙලින්ම අපි හිත එකඟ කරන භාවනාවක් කරන්න පටන් ගත්තොත් හරි අමාරුයි ඒක කරන්න. හිත ගොඩාක් වේගෙන් අරමුණු අතර යන්න පටන් අරගෙන හිත ගොඩක් වේගෙන් විසිරෙනවා. අන්න ඒ නිසා අපි මොකද කරන්නේ? ඒකට පාවිච්චි කරන උපක්‍රමයක් අනුස්සති භාවනාවක් පාවිච්චි කරනවා. අනුස්සති භාවනාවක් කියන එකෙන් අදහස් කළේ අපි බුද්ධානුස්සතිය ආදී සිහි කිරීමක් කරනවා. දැන් අපි බුද්ධානුස්සතිය ගැන හිතනකොට කරන්නේ ආනාපාන සතියේදී වගේ එකවර හිතට එන අරමුණු නතර කරන එක නෙමෙයි. අපි එතනදී කරන්නේ බුදු ගුණ නැමැති මානසිකාරය තුළ අපේ සිත නැවත නැවත පැවැත්වීම තමයි අපි කරන්නේ. එතකොට දැන් හිතනවා අපි. හිතන කම නතර කරලා නැහැ හිතනවා. හැබැයි බුදු ගුණ ගැන තමයි කල්පනා කරන්නේ. එතකොට ඒක අපි මේ අනුස්සතියක් අපි පවත්වන්නේ. අනුස්සතිය කියන දේ අපි කරලත් තියෙනවා. හැබැයි කරලා තියෙන මොකක් ගැනද? බුදු ගුණ ගැන කියන එක තුළ. බුදු ගුණ ගැන හිතනවා කියන එක ඇතුළත අපේ සිත ඒකාග්‍රගතයි. අනික් අරමුණු වලින් අපේ හිත මිදෙන්න යටපත් කරලා දාන්න ඒක හේතුවක් බවට පත් වෙනවා. අන්න ඒ විදිහට අනුස්සති භාවනා අපිට මේ ප්‍රතිපදාවේදී වැදගත්. එතනදී විඥානපච්චය නාම රූපං කියනවා. නාම රූප පච්චය විඥානං කියනකොටත් ඒ විපාක සම්තතිය ඇතුළත් කරන කෘත්‍යමත් හඳුනා ගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. ඒ කියන්නේ ඒක විපාක ටික ඇතුළෙම විඥානයේ නාම රූපයටත් ඒ නාම රූපේ නිසාම විඥානය උපදිනවා කියන එකක් තියෙනවානේ. ඒ කියන්නේ ඒ නාම රූපය අසුරු කරගෙනම විඥානයේ සිත පවතිනවා කියන එක සිද්ධ වෙනවානේ. ඒ රූපය අසුරු කරගෙනම සිත පවතිනවා. නාම ධර්මතා ටික ප්‍රත්‍ය කරගෙනම සිත පවතිනවා. දැන් චක්කු විඥාන අවස්ථාව උපදින අවස්ථාවක් ගන්නකො. එතකොට නාම රූප පත්‍ය විඥානන්නේ. එතකොට ඒ ඇහැ රූප කියන මේ ටික නිසා සහ වේදනා සංඥා චේතනා කියන ටික නිසා චක්කු විඥානය උපදිනවා. එතකොට එතන තියෙන්නේ නාම රූප පත්‍ය විඥානං කියන එක. ඒ වගේම නාම රූප පත්‍ය විඥානං කියන දෙම විග්‍රහ කරන කර්ම උපද ගන්න මට්ටමේදී. විඥාන පත්‍ය නාම රූපං කියනකොට
විඥානයේහි අත්දැකීම නාම රූපේ මතට පතිත වෙන වෙලාවේදී. ඒ කියන්නේ හැම වෙලාවකදීම විඥානය නාම ඒ කියන්නේ නාම රූපච්ඡා විඥානං කියනකොට නාම රූපය කියන එක ප්‍රත්‍ය කරගෙන විඥානයේ කර්ම විඥානයේ පිහිටා සිටියොත් නාම රූපය අසුරු කරගන්න පටන් ගත්තොත් අර ඇස ඇසුරු කරගත්ත රූපය අසුරු කරගත්ත චක්කු විඥානය අසුරු කරගත්ත කියලා කිව්වේ. අන්න ඒ මට්ටමේදී කර්ම විඥානයේහි අත්දැකීම නාම රූපයේ වෙත පේන්න පටන් ගත්තොත් අපිට සත්පුද්ගලාත්ම භාවයක පැවැත්මක් විදිහට ඒක හම්බ වෙනවා. කෙලින්ම අපිට එතකොට පුද්ගලයන්ගේ පැවැත්ම කියන තැනම තමයි හම්බෙන්නේ. එතකොට ඒක සම්පූර්ණම කර්ම කෙලෙස් වල පැවැත්මක්. ඔය ගැන නිදාන සූත්‍රෙ මට මතක ඔය ගැන පැහැදිලි කරනවා කර්ම මට්ටමකදී කොහොමද දෙන්නේ කියන එක සම්බන්ධයෙන්. එතකොට එතනදි වෙන්නේ නාම රූපයේ පිළිබඳව කර්ම විඥානයේහි අත්දැකීම බහැලීම. එතකොට අපිට ඒ නාම රූප ධර්මයේ සත්පුද්ගලාත්ම විදිහට දකින්න පුළුවන්කම හම්බෙලා තියෙනවා. ඒ තුල තමයි අපිට ජරා මරණ දුකේ පැමිණීම සිද්ධ වෙන්නේ. සාමාන්‍ය පටිච්චසමුප්පාදයේ ක්‍රියාත්මක වන හැම මොහොතකදීම ඒ අඤ්ඤමඤ්ඤ ප්‍රයත්න හැම වෙලාවකදීම ක්‍රියාත්මක වෙනවා එතනදී. ඔව් ඒක චිත්තක්ෂණිකව යෙදෙන වෙලාවකදී වුණත් එයාට විඥානයේ නාම රූපයටත් නාම රූපයේ විඥාණයටත් කියන තැන ඒ වෙලාවේදීත් ප්‍රත්‍ය වෙනවා. මොකද ඒ විඥානයේ පවතින නාම රූපයේ උපකාරයි නාම රූපය ඇසුරු කරගෙනම විඥානය පවතින නිසා. ඒ වගේම එතන විඥානය උපස්තම්භක වෙන නිසා තමයි යම්කිසි සිතක් උපදවන්න පුළුවන්කම නිසා තමයි එතන දැනගන්නවා කියන එක සවිඥානික බව ගොඩනැගිලා තියෙන්නේම. එතකොට ඒ උපස්තම්භක බව එතන තියෙනවා. විඥානපච්චය නාම රූපං නාම රූපපච්චය විඥානං කියන එක පෙන්වන්න පුළුවන් ඒ දෙකම කොටිම අපේ ජීවිතයේ පැවැත්ම කියන තැනටම. ඒක ජීවිතේ පවතිනවා කියන තැනම බවටපත් වෙනවා. ඒ නිසා මේ එක මොහොතකත් ඒක යෙදෙනවා. එක මොහොතක යෙදෙන්නේ නැති තැනකුත් තියෙනවා. එක මොහොතක යෙදෙන තැනකුත් තියෙනවා. එක මොහොතකම යෙදෙන තැන අපි තේරුම් ගන්නේ මේ විපාක මට්ටමක යෙදෙන තැන විදිහට. අර එක මොහොතක එතන යෙදෙන්නේ නැති විදිහට අපි කතා කරනකොට කතා කරන එක විපාක මට්ටමක නොවන කර්ම මට්ටමක යෙදෙන තැනක් හැටියට. එතෙන් තමයි ප්‍රපංච හටගන්නේ. මොකද කර්ම විඥානයේ අත්දැකීම අපිට නාම රූපේ පේනකොට නාම රූපයේ සත්වයක් පුද්ගලයෙක් කෙනෙක් දෙයක් හැටියට පේනකොට තණ්හා දිට්ඨි මාන කියන ප්‍රපංච ඒ මත ඇති වෙනවා කියන එක යෙදෙනවා. කර්ම මනෝ විඥාන මට්ටමක් එතනදී. එතන සලායතන මට්ටමක් නෙමෙයි. එතනදී එන්නේ සාමාන්‍ය පටිච්චසමුප්පාදය ගත්තොත් අපි පොදුවේ ගන්න පටිච්චසමුප්පාදය ඒක චිත්තක්ෂණික දෙයක් නෙමෙයි. අපි පොදුවේ පටිච්චසමුප්පාදය පිළිබඳව කතා කළොත් වේදනා පච්චය තණ්හා කියන තැනදී තමයි ඔය කතා කරන මට්ටම ඇති වෙන්නේ. ඔව් බහුපච්චය ಜಾති කිව්වහම ಜಾතිය පිළිබඳව කතා කරන්න පුළුවන් ක්ෂණික ಜಾතියකුත් මරණින් මත්තේ වෙන ಜಾතියකුත් කතා කරන්න පුළුවන්කම තියෙනවා. ක්ෂණික ಜಾතිය පිළිබඳව විස්තර කරන්නේ මේ ධර්මයන්ගේ හට ගැනීම කියන තැන. එතකොට ඒ කියන්නේ ක්ෂණික ಜಾතිය කියලා කියන්නේ මේ මොහොතේ ಜಾතිය කියන දේ. ඒ කියන්නේ දැන් අපිට ස්කන්ධ ටික අසුරු කරගෙන මේ පුද්ගලයෙක් හම්බ වෙන්නේ. අන්න ඒක කියනවා මරණ දුක මැරෙන්න ලෙඩ වෙන්න ඉපදෙන දුක විඳින්න පුළුවන් පුද්ගල භවයේ ඉපදීම කියන එක. මේ දැන් මේ මොහොතේදී සිද්ධ වෙනවා. ඒක හැම සිතකම කර්ම සිතකම හැම මොහොතකම පුද්ගලයෙක් විදිහට අසුරු වෙනකම තියෙනවා. ඒක ක්ෂණික වශයෙන් ඇති වෙන ಜಾතිය. ඒ වගේම අපිට ಜಾතිය කියන එක හම්බ වෙනවා. දැන් මේ විදිහේ භවයක් උපදව ගැනීම තුළ අපිට ප්‍රතිසන්දි වශයෙන් යන්න පුළුවන්කම තියෙනවා. එතනදී සිද්ධ වෙන්නේ අපිට තව තැනකට ප්‍රතිසන්දි වශයෙන් යන ಜಾතියක් හම්බ වීම කියන එක. එතකොට ඒක ප්‍රතිසන්දි වශයෙන් හට ගන්න දේ ක්ෂණික වශයෙන් උත් ඒක යෙදෙනවා. ඒ තැන් දෙකම යෙදෙන තැන් තියෙනවා. ඒක ගොඩක් වෙලාවට අපි සතර ධාතුව තමයි ඇසුරු කරනවා කියන තැන කියන්නේ. එතකොට දැන් අපිට ඒක පුද්ගල භව කියන තැනදී විඥානය කියන දේත් ඇසුරු කරගන්නවා කියන තැන सिद्ध කරනවානේ. ඒ කියන්නේ අපිට නාම ධර්ම ටික ඇසුරු වෙන තැන තමයි විඥානය ඇසුරු වීමෙන්
කතා කරන්නේ. එතකොට අපි අවකාශ ධාතුව අවරගෙන සතර ධාතුව පීඨා සිටිනවා කියන එක නිසා තමයි අවකාශ ධාතුවත් ගන්නෙ. එතනදී තව පැත්තකින් කතා කරොත් නාමය සහ රූපය කියන එකම තමයි මේ ධාතුව හැටියට හයක් හැටියට පෙන්වලා බෙදලා දක්වන්නේ. එහෙනම් අපි හෙට දවසේදී භාවනාවේදී සම්බන්ධ වෙමු නේද? හොඳයි එහෙනම් හැම කෙනෙක්ම කල්පනා කරගන්න සද්ධර්ම ශ්‍රවණය කරලා යෝනිසෝ මනසිකාරයේ පවත්තලා වටිනා කුසලයක් හැමදිනාම සිද්ධ කරගන්නට යෙදුනා. මේ සිද්ධ කරගත්ත සියලුම කුසල ධර්මයන් අපි මේ වෙලාවේදී අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කළ අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමින්වහන්සේටත් අවසරයි මාංකඩවල නන්දරත්න ස්වාමින්වහන්සේටත් ස්වාමින්වහන්සේලා දෙනමටම උතුම් නිවනින් සැනසීම පිණිසම හේතුපනිශ්‍රේම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සියලුම කුසල ධර්මයන් අපි සියලු දෙවියන්ටත් අනුමෝදන් කරමු. දෙවියෝ මේ පින් සතුටින් සාදුනාදෙන් අනුමෝදන් වනු ලබත්වා. දෙවියන්ට මේ පින් උතුම් නිවනින් සැනසීම පිණිසම හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා දෙවියන්ටත් පින් අනුමෝදන් කරන්න. ඒ වගේම ඔබ සියලු දෙනා නමින්ම මිය පරලෝ ගිහිල්ලා පින් බලාපොරොත්තුව සිටින සියලුම ඥාති වර්ගයා මේ වෙලාවේදී සිහිපත් කරගන්න. ඔබ සෑම සියලු දෙනා නමින් මිය පරලෝ ගිය සියලුම ඥාතීනොත් අද දවසේදී මේ වැඩසටහනට ඔබට දන් පැන් ගිලම්පස ආදිය සපයා දෙමින් ඒ උපස්ථාන කරන්නට යෙදුණු ඒ පින්වත් සියලුම දෙනා නමින් මිය පරලෝ ගිහිල්ලා පින් බලාපොරොත්තු වන සෑම සියලු ඥාති වර්ගයාටමත් අපි මේ පින් අනුමෝදන් කරමු. ඒ සෑම සියලු ඥාතීන් මේ පින තමන් කළ පිනක් මේ සතුටින් සාධනාවෙන් අනුමෝදන් වනු ලබත්වා. දුකක සිටිනම් දුකෙන් අත මිදේවා, සැපක සිටිනම් මේ සැපතවත් වඩා වර්ධනය කරගෙන අමා මහ නිවනින් සැනසීම පිණිසම ඒ හැම දිනාටම මේ කුසලයේ හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් දෙන්න. ඒ වගේම ඔබ සියලු දෙනාටම මේ වටිනා අවස්ථාව සලසා දීම වෙනුවෙන් ඒ අවශ්‍ය සියලු කටයුතු සම්පාදනය කරපු පූජනීය මහා සංඝරත්නයට අපි ආශිර්වාද කරමු. ගෞරවනීය නායක මාහිම්පාණන් වහන්සේ ප්‍රදාන කරගත්ත සියලුම ස්වාමීන් වහන්සේලාට අවසරයි ධම්මපීති ස්වාමීන් වහන්සේ, අවසරයි අපේ ස්කොඩ ධම්මගරු ස්වාමීන් වහන්සේ ඇතුළු විහාරස්ථාන වාසී සියලුම පූජනීය මහා සංඝරත්නයට අපි ආශිර්වාද කරනවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේලාට මේ සියලුම කුසල ශක්තිය කායික මානසික සැනසෙල්ල උදා කරගෙන ශාසන මාර්ග බ්‍රහ්මචර්යාව යෙහෙන් පූර්ණේ කරගෙන උතුම් නිවනින් සැනසීම පිණිසම හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම මේ සියලුම කුසල ධර්මයන් අපට මෙරටට වැඩම කරන්නට අවශ්‍ය කටයුතු සම්පාදනය කළ සුදස්සෝ හාමුදුරන් වහන්සේ, ඒ වගේම ජානකී බාලසූරිය මෑණියන්, ඒ වගේම මధుරිකා ජයවර්ධන මෑණියන් ඇතුළු ඒ සියලු පින්වත් පිරිසටත්, ඒ වගේම ඒ අවශ්‍ය සියලු කටයුතු සම්පාදනය කරමින් සියලු ඒ සම්බන්ධීකරණ කටයුතු ගොඩනගමින් කටයුතු කරන චින්තක හෙට්ටිතන්ත්‍රී මහත්මයා, දීපාරි මෑණියන් ඇතුළු ඒ පින්වත් සියලුම දෙනාටත් අපි ආශිර්වාද කරනවා. ඒ වගේම අපිට අවශ්‍ය සියලු කටයුතු සම්පාදනය කරමින් බොහෝ දේවල් වලට අනුග්‍රහකත්වයේ දක්වමින් ඒ අවශ්‍ය මේ ගමන සංවිධානය කරගන්නට අවශ්‍ය දේවල් සඳහා උපකාර කළ චින්තා ජයරත්න මෑණියන්ටත් අපි ආශිර්වාද කරනවා. හැම දිනාටම ධර්ම ශ්‍රවණය කළ ඔබ සෑම සිළු දිනාටමත් මේ උතුම් කුසල ධර්මයන් කායික මානසික සැනසෙල්ල උදා කරගෙන මේ ශාසන මාර්ගයේ යෙහෙන් පුරාගෙන උතුම් නිවනින් සැනසීම පිණිස හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වෙන්න. හැම දිනාටම තෙරුවන් සරණයි. ගෞරවනීය ස්වාමීන් වහන්සේ, මේ අවස්ථාවේදී අපට මේ උතුම් ධර්මානුග්‍රහය ලබා දීපු ගෞරවනීය ස්වාමීන් වහන්සේට පුණ්‍ය ආනුමෝදනා කිරීමයි තියෙන්නේ. ඉතින් හිමිදිරි පාන්දර පටන් මේ මොහොත දක්වා ඔබට ලොකු කල්යාණ මිත්‍ර සම්පත්තියක් ලැබුණු අවස්ථාව. මම හිතන්නේ සම්බුද්ධ ශාසනයක ලබන්න පුළුවන් ඉහළම ධර්ම වරප්‍රසාදය ඔබ ලබන අවස්ථාව. දර්ශන සම්පත්තිය ලබන අවස්ථාව. උන්වහන්සේ මේ දේශනා කළේ ලෝකෝත්තර දර්ශනය පිළිබඳව. මේ දර්ශනය සපුරාම අපට දුකෙන් නිදහස් වන්නට හේතු වන නැත්නම් සද්ධාති තථාගතස්ස බෝධින් කියපු විදිහට
බුදුරජාණන් වහන්සේගේ තථාගතත්වයේ පිළිබඳව ශ්‍රද්ධාව ඇති කරගන්න තියෙන හොඳම ඉහළම අනුශාසන තමයි ඔබට මේ අසන්නට ලැබුණේ. සසර අපි අනාදිමත් කාලයක් කරපු දාන ආදී පුණ්‍ය ධර්මවල අග්‍රතම ප්‍රතිඵලය ලෙස කල්යාණ මිත්‍ර සම්පත්තිය ලබන අවස්ථාව. ඒ කල්යාණ මිත්‍රත්වය ලැබෙනකොට අපට ලැබෙන සද්ධර්මය, ඒ සද්ධර්මයේ මනවින් අට්ටිකත්වා මානසිකත්වා ඕහිත සෝතෝ ධම්මං සුනාති කියපු විදිහට මනවින් අප ඇසුවොතින් ඒ ඇසීම තුළ ඇතිවන්නේ මේ දුකේ හට ගැනීම හා නිරෝධය පිළිබඳ අවබෝධය. එතකොට මේ දර්ශන සම්පත්තිය ලැබෙනකොට අපට ශ්‍රද්ධාව ලැබෙනකොට ඒ ශ්‍රද්ධාවෙන් අපට විශ්වාසයක් ඇති වෙනවා මේ දර්ශනය ලබාගත්තොත් විතරයි අපට දුකෙන් නිදහස් වෙන්න පුළුවන්කම තියෙන්නේ. මේ දර්ශනයෙන් බැහැරුණොත් අපට ජරා මරණ ආදී අනන්ත දුක් වලට අපට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. ඒ දුකෙන් සපුරා නිදහස් වන්නට නම් මේ ගමනේ යන්න ඕනේ කියන හැඟීමක් අපට ඇති වෙනවා. හෙට දවසේ අපට කොයි මට්ටමේ දුක් වේදනාවකට මුහුණ දෙන්නට සිද්ධ වෙද කියන්න බෑ අපට. ඒ හෙට දවසේ ලැබෙන දුක් සමුදායෙන් අද දිනම දුකෙන් නිදහස් වෙන මාර්ගය තමයි මේ අප සාකච්ඡා කළේ ස්වාමීන් වහන්සේ අපට දේශනා කළේ. ඉතින් ඒ ධහම ලැබෙනකොට අපි ඒක ජීවිතයේ සජීවී කරන නම් සතිපට්ඨානය සහ සතිපට්ඨාන භාවනා කියන මේ කාරණා දෙක ජීවිතය අඛණ්ඩව අපි සම්පූර්ණ කරන්න ඕන. සතිපට්ඨානය තුළ ඉන්නකම් අපි බාහිර ලෝකයෙන් මාර විශ්යෙන් අපට නික්මෙන්නට පුළුවන්. සතිපට්ඨානය යම් කිසි මොහොතක අපි වෙන් වුණා නම් බාහිර ලෝකයට නැත්තම් මාර විශ්යට අපව පාලනය කරන්න පුළුවන්. ඒ නිසා බාහිර විශ්යෙන් අපව මුදවන ප්‍රධානතම දහම් මඟ ජීවිත ප්‍රතිපදාව තමයි සතිපට්ඨානය කියලා කියන්නේ. ඒ සතිපට්ඨානය නිකන් හුදකලා එකක් නෙවෙයි. ඒක සම්මාදිට්ඨි පුරේජවන් කියපු විදිහට අරස්තිංග මාර්ගයේ අංගයක් වන සම්මා සතිය වෙන්නට ඕන. අනේ සම්මා සතිය ක්‍රියාත්මක වෙනකොට එක හතකින් දර්ශනය අපේ හිතේ තියෙනට ඕන. ඒ දර්ශනය ඇතුව තමයි මේ ගමන අපි යන්නේ. ඉතින් ඒ දර්ශන සම්පත්තිය ලබා ගැනීමට හේතු වන අනුශාසනා තමයි ඔබ මේ අහුවේ. අන්න ඒ සජීවී කරනකොට අපට මුණ ගැහෙන ප්‍රධානතම සූත්‍රයක් තමයි කරණීයමෙත සූත්‍රය කියලා කියන්නේ. ඒ කරණීයමෙත සූත්‍රයේ තියෙන ගුණාංග අපේ ජීවිතේ කැඩපතක් කරගන්නට ඕන. අපේ නිවන නම් වූ ශාන්ත පදයේ ඔස්සේ ඉදිරියට යන බව පිළිබඳව අපටම අප ගැන බලන්න පුළුවන් සලකුණ තමයි කරණීයමෙත සූත්‍රයේ ලක්ෂණ කොයිතරම් දුරට අපේ ජීවිත තුළ ක්‍රියාත්මක වෙනවද කියන කාරණේ. එහිදී විශේෂයෙන්ම සීලය කියන එක ඊටාම ප්‍රබල අංගයක් බවට පත් වෙනවා. කායික වාචික සංවරය. සම්මා දිට්ඨියෙන් සම්මා සංකල්පය ලැබුණු ගමම අපට ඇතිවන්නේ සම්මා වාචා සහ සම්මා කම්මන්ත කියන මේ කාරණා දෙක. ඉතින් ඒ අපට සමාධියට හේතුවක් වෙනවා. සමාහිතෝ භික්ඛවේ භික්ඛු යථා භූතං පජානාති කියපු විදිහට ඒ සමාධිමත් වෙච්ච සිතින් මේ ස්කන්ධ ධාතු ආයතන නාම රූප ආදී පිළිබඳව අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙනෙහි කරන්නට අපට අවස්ථාව ලැබෙනවා. ඉතින් ගෞරවනීය ස්වාමීන් වහන්සේ බොහොමත්ම පිං අද උදෑසන පටන් මේ මොහොත දක්වා අපේ දායකයන් වෙනුවෙන් ස්වාමීන් වහන්සේලා වෙනුවෙන් ලබා දීපු ධර්මානුග්‍රහය පිළිබඳව අපි බෙහෙවින්ම කෘතඥ වෙනවා, පුණ්‍ය ආනුමෝදනා කරනවා. ඉතින් මේ කටයුත්ත පිටුපස්සේ බොහෝ දෙනෙක් ඉඳගෙන උදව් උපකාර කළා. ඔබට දානමාන ආදී සූදානම් කළ දීපු පූජා කරපු අයගෙන් ඉඳන් ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේක පටන් බොහෝ දෙනෙක් අපට අනුග්‍රහ කළා. විශේෂයෙන් මේ තාක්ෂණික වශයෙන් මේ කරුණ ඔබට ඊටම මැනවින් දෙන්නටත් සජීවව නැති වුණත් දුර බැහැරින බොහෝ දෙනාට මේ ඊටම සජීවීව ඊටම අලංකාරවත් අසා දැනගන්නට අවස්ථාව සැලසන්නට මේ පිටුපස්සේ ඉඳගෙන බොහෝ දෙනෙක් දින ගාණක් සති ගාණක් වෙහෙසුණා. විශේෂයෙන්ම අපේ මදුසංක ජයප්‍රම මහත්මයා, අනුරුද්ධ උඩුගම මහත්මයා අපට ලැබිච්ච දක්ෂතම රූපවාහිනී ඉංජිනේරුවන් දෙදෙනෙක්, ශිල්පීන් දෙදෙනෙක්, ඕන් දෙදෙනා පිටුපස්සේ ඉඳගෙන ලොකු කාර්යභාරයක් සිදු කළා. ඒ සඳහා අපේ සිරනන්ද හාමුදුරුවෝ, සුවන්න හාමුදුරුවෝ ඇතුළු ස්වාමින් වහන්සේලා ලොකු මෙහෙවරක් කළා. ඒ සියල්ලක්ම මෙහෙවන්න ගෞරවනීය මහකඳුරේ ධම්මපීඨ හාමුදුරුවෝ ලොකු කාර්යභාරයක් කළා. ඉතින් ඒ සියල්ලක්ම අපට කරන් ලැබෙන්නේ අපේ දායක සමිතිය, ශ්‍රී ලංකා ඇමරිකා බුදු දහම සොසයිටියේ පින්වත් පිරිස. අපේ අජිත් මොනසිංහ මහත්මයා ඇතුළු මේ බොහෝ දෙනෙක් ඒ සඳහා අපට අනුග්‍රහ දැක්වුවා. ඒ හැම දෙනාටම බොහොම පිං. ඒ සියල්ලක්ම දැකලා අපේ නායක ස්වාමින් වහන්සේ අවුරුදු 96 වෙනි වියේ පසුවන අපේ නායක හඳුරෝ මේ සියලුම කටයුතු සඳහා අපට ආශිර්වාද කරනවා. ඒ වගේම අපේ විහාරස්ථානයේ අපට උදව් උපකාර කරන සුසන්ත සෙනරත් මහත්මයා අපට මේ හැම දෙයක් සඳහාම ලොකු ශක්තියක් වුණා. ඒ වගේම අපේ දායක පින්තුන් දානමාන ආදී උපකාර කළා.
දිනේ හැම දිනාටම අපි මේ සිතින් ආශිර්වාද කරනවා. මේ සියලු පින් බලෙන් එයටත් නිදුක් නිරෝගී සම්පන්නිය ලැබී එයාගේ සියලු ආධ්‍යාත්මික කටයුතු සඵල වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අප ජනිත කරගත්තා මේ සියලු පින් දහම්වල බලෙන් ගෞරවනීය රාජකීය පඬිතු පොත්මලේ කුමාරකාශ්‍යප ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සම්පන්නිය චිරජීවනයේ සැලසී උන්වහන්සේගේ සියලු ශාසනික බලාපොරොත්තු සඵල කරගන්නටත් විශේෂයෙන් මේ සදහම් පණිවිඩය තව බොහෝ කාලයක් ලෝකයට රැගෙන යන්නට උන්වහන්සේට සියලු කායික මානසික ශක්තිය නිරෝගී භාවය දිගාසිරි සම්පත් සැලසේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. හෙට දිනත් අප මේ වෙලාවටම ආරම්භ කරනවා. අද අපි අටසිල් සමාදන් වුණා. කැමති පේනතුන්ට හෙට දවස් දක්වාම නිවසේ ගිහිල්ලා අටසිල් සමාදන් වෙන්න පුළුවන්. නැත්නම් ඔබ පංචශීල සමාදන් වෙලා ඔබට කැමති විදියට මේ දහම් මගම මෙනෙහි කරමින් Tamanට හෙට දවස් දක්වාම ගත කරලා හෙටත් උදේ සහභාගී වෙලා මේ කටයුත්තට ඔබට සක්‍රීය සහභාගී වෙන්න පුළුවන්. හොඳයි. බොහොමත්ම පිං.